కన్ఫర్మ్ యువర్ షో నేమ్ కి నేను వాళ్ళ అప్పుడు వాళ్ళకి నేమ్ ఏదానోని ఛానల్ కి నమాయ దానోని మీ ఆగారట మీద డిస్ప్లే నేమ్ కి ఛానల్ కి నమాయ ఆగార దాని మిత్ర మిత్ర యాప్ కి నికి మీద దార బస్సి వాడ బలగన ఉండంగ వాళ్ళకి బ్లాగర్ కట మిత్ర షో నేమ్ అప్డేట్ ఎట్ కి వెళ్ళ దీని మీద వాళ్ళ టిక వెళ్ళ అప్పుడు మీకు లోడ్ టైం ఆగారట మంగాయ దీని నంబర్ అన్న మీద మంగాయ మిత్ర రిఫ్రెష్ దార మంగా బ్లాగర్ సైట్ దగ్గర మీ ఆగారట ఇల్ల వాళ్ళ వాళ్ళకి మిత్ర ఇల్ల వాళ్ళ మిత్ర బ్లాగ్ ఏ తానే మంగ మమ్మీకి లాంగ్వేజ్ కి దాగన్న మై గూగుల్ అకౌంట్ కి మీద మై అకౌంట్ మీదర మో సెర్చ్ కరనా లాంగ్వేజ్ చెక్ కరనా మీదర మై అకౌంట్ google.com మీదర google com కి సెర్చ్ కరనా పాస్వర్డ్ బలగన ప్ర మీదర వాళ్ళకి మై అకౌంట్ google.com మీద మీకు తమ అబిట google లకి వాళ్ళకి గీను మీదర బలగన ప్రలోంగి మీదర లోడ్ డే సామాన్ టిక బలక మీదర లోడ్ డే ఇక్కడ మీదర మీదర మే పొగ్గరికి తర్ తర్కిన ఆప్షన్ ఇక్కడ ఇల్ల మీదర లాంగ్వేజెస్ కి సెలెక్ట్ కరగన ప్ర మీదర భాష ఆవ సెలెక్ట్ కరగన యునైటెడ్ స్టేట్స్ అండ్ యునైటెడ్ కింగ్డమ్ లాంగ్వేజ్ కి ఎంటర్ కరగన మీదర మా లాంగ్వేజ్ కి వరుమ మీదర ఎడిట్ కల మీదర ఇంగ్లీష్ కల మీదర సెలెక్ట్ కల ఇంగ్లీష్ కల సెలెక్ట్ కల మీదర ఇండియా ఇంగ్లీష్ దాగన మీద సులగన సెలెక్ట్ దరా మీదర మీదర మా అవడ బలగన ప్ర దెమ్ మా లాంగ్వేజ్ కి సంపూర్ణ ఇంగ్లీష్ లింగ్ కన్నట్ల దీని ఇయన్ అప్పుడు ఇంగ్లీష్ లాంగ్వేజ్ కి ఎడత మీకు కరగన ప్ర అంటే కూడా మొదర కరగన ప్ర రైట్ మీదర ఇంగ్లీష్ దాగన దాస మీదర క్రియేట్ బ్లాక్ కి ఎనక దినర్ ఏసిఎం కరగన ప్ర అంగ సర్లో ముల్ల కియానా మీద క్రియేట్ బ్లాక్ కి వాళ్ళ బ్లాగర్ టైటిల్ లకి మీద దినో టైటిల్ లకి దిల్ల ఏకేన మా ఛానల్ కి నవ దున మీద కేన స్ట్రైట్ ఓవర్ లిల్ల మీద దిల్ల మీద నెక్స్ట్ కి ఎనక మెన్ మేక దిల్ల వాళ్ళకి బ్లాగర్ అడ్రస్ కి మీద దాను ఉన్నారు ఇదన్న బ్లాగర్ అడ్రస్ కి వాళ్ళకి
web page එකේ මූලික address එක blogs.com මෙතන kenestretchout.blogs.com තමයි මගේ blogger site එකේ URL එක වෙන්නේ මේ URL එක දීලා මෙතන save කියන button එක පාරක් click කරන්න right මෙතන message එක යනවා blog created කියලා මේ තියෙන අපේ blog එකේ interface එක මෙතනින් අපිට කැමති මෙතන මම මෙතන new post කියන option එක වලට ඔයාලගේ post එකක් දාගන්න පුළුවන් මේකට මෙතන ඔයාලගේ stats කියන එකේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ page එකේ view එක මෙතන ඔයාලගේ කොච්චර followers ලා ඉන්නවද කටහක් කිය මෙතන ඔයාලගේ post ගන්න බලන්න පුළුවන් මෙතන comments ගන්න බලන්න පුළුවන් ඔයාලගේ මෙතන ඒක තියෙන වට බලා ගන්න පුළුවන් මෙතන මගේ channel එක නම kenstar right මෙතන ඔයාලට comments බලන්න පුළුවන් මේ option එක වලට මෙතන earning කියන එක ඔයාලගේ කොච්චර මුදලක් ඔයාලා ඉපයවද කියලා මෙතන බලා ගන්න පුළුවන් මේ earning කියන page එකකින් අපිට මේක adsense account එක create කරලා අපි page එක හදලා blogger එක හදලා අපිට monetization apply කරන්න පුළුවන් මේ create adsense account එක option එකේම වැඩි කියන්නේ නැහැ මෙතන pages කියන එක අපිට මේක page edit කරන්න පුළුවන් page manage කරන්න පුළුවන් මෙතන layout එක මෙතන theme audio තමයි තියෙන්නේ මේ settings ටික තවද කියනවනේ මෙතන අපිට custom domain එක නැත්නම් අපිට මේ තියෙන්නේ අපිට blogger site එකම වලට පින්නන්න නම් blogger site එකම මේ විදිහට මම මෙතන post එකක් දාලා පින්නන්න නම් blogger site එකට මම channel එකේ URL එක මේ විදිහට copy කරලා ඇවිල්ලා මෙන්න මේ ආකාරයට channel එකේ URL copy කරලා මේ විදිහට enter කරලා බලන්න මේ විදිහට channel එකේ URL එක මම දාගන්න මේ විදිහට channel එකේ URL දාගෙන මෙතන මම publish කියන එක දීලා මෙතන publish දීලා පෙන්නනවා මගේ blogger site එකට දාගත්තු URL එක කොහොමද පෙන්නන්නේ මේ බලමු ඉදිරිය මේ ඉදිරිය publish කියලා මෙතන වට මේ ඉදිරිය පටා ගන්න පුළුවන් ගේ මම මේ ඉදිරිය පෙන්නනම් මේ ඇහැ ලකුණ වට view කියන එක අනිවාර්ය ඔබන view කියන එකෙන් අපිට මේ කරගන්න පුළුවන් view කියන එක බලුවට පස්සේ වල load ඩි ඊළඟ interface එකට මෙන්න මේ ආකාරයට වට ටික වෙලාවක් ඇයි මේක load වෙනක මේ ඉදිරිය ඊළඟ interface එකට load ඩි මේ වරට ඔයාලට මේක URL එක copy කරගන්න පුළුවන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන URL එක සාමාන්‍ය ටිකක් දිගු URL එකක් මෙතන තියෙන්නේ මෙතන kenestutorial.blogspot.com/p.blogpage.html කියන URL එක තියෙන මෙතන බලා ගන්න පුළුවන් ඔන්නෝම තමයි URL එක තියෙන්නේ right මෙතන මගේ internet problem එක ගිහලා තියෙනවා මම මෙතන බලමු අපි මේ විදිහට create කරගන්න ආයි මේ ආකාරයට මම refresh දාගන්න site එක මේ ආකාරයට site එක refresh දාගෙන දින blog site එක පොඩි අවුලක් තියෙනවා පොඩි custom domain කියන එක වලට new domain add කරන්න පුළුවන් ඔයාලා custom domain add කරන්න පුළුවන් මෙතන custom domain කියන page එකෙන් ඊට පස්සේ ඔයාලට buy a domain කියන එක වලට domain එක buy කරන්න පුළුවන් ඔයාලට මෙතන .com domain එක .lk.org වගේ domains buy කරන්න පුළුවන් මෙතන google domains කියන යාඩම දි link කරලා තියෙන google ලගේ domains මෙතන අපිට බලා ගන්න පුළුවන් අපිට ශ්‍රී ලංකාවට මේක available නෑ ඒ නිසා අපිට මෙතන බලා ගන්න your domain not available in your country region කියලා මෙතන බලා ගන්න පුළුවන් මම ආ channel එකට ගිහලා බලනනම් අපේ mobile board site එකේ මෙතන post කින් එකට ගිහලා post කින් එකට මෙන්න මේ ආකාරයට මම ආයි ගිහලා මෙතන මම දාපු post මෙතන දාපු post එක මම බලනනම් මේ දෙම new post කින් එක දීලා මෙන්න මේ ආකාරයට මම අකුරු ටික type කරලා මෙතන publish කින් එක දීලා බලනනම් මම blog එක කොහමද preview එක පෙන්වන්නේ කියලා මේ blog එකේ මම ඉතින් confirm කින් එක දෙන්නම් මේ ආකාරයට confirm දීලා මේ ඉතින් බලා ගන්න පුළුවන් අපි publish කරපු blog එක මේ ඉතින් තියෙනවා මෙන්න මේ ආකාරයට ඒක load ඩි සාමාන්‍ය ටික බලක් ඇයි මේජර් මගේ ඉන්ටර්නෙට් රීසෙට් කරගන්න එක ගොඩක් හොඳයි මට මේක ඇක්සස් කරන්න පොඩි ඉන්ටර්නෙට් රීසෙට් එකක් තියෙන්න ඕනි මෙතන මම ආයි Wi-Fi කනෙක්ට් කරගන්න මගේ මේ ආකාරයට මේ ආකාරයට Wi-Fi මම කනෙක්ට් වෙන්න දාලා තියන්න මම රීෆ්‍රෙෂ් කරලා බලන්න නම් කොහමද සයිට් එකේ ප්‍රීවියු එක මෙතන අපි බ්ලොගර් එකේ ප්‍රීවියු එක බලා ගන්න පුළුවන් මෙතන මේක තමයි බ්ලොගර් එකේ ඉන්ටර්ෆේස් එක වලක හෝම් එක බලා ගන්න පුළුවන් මෙතන KNS Tech Tutorial කියලා නම තියෙනවා channel එකේ නම මම ගාලා දිනවා මෙතන බලා ගන්න පුළුවන් Powerful Blogger මෙතන themes by මෙතන මේක අපිට theme මම ඔයාලා theme කොහමද අට ගන්න කියලා පෙන්නන්න මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් බ්ලොගර් සයිට් එකේ ගිහලා මෙතන ඔයාලට themes කියන option එකක් තියෙනවා මෙයාලාගේම theme set කරන්න පුළුවන් අපිට මෙන්න මේ themes කියන option එක අරන් ඔයාලට පෙන්නන්න මෙතන මේ තියෙන බ්ලොගර්ලා තියෙන customized free totally free දෙන themes බලා ගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ ඔයගේ themes බලා ගන්න පුළුවන් සහ මෙතන ඔයාලා paid theme එකට ඔයාලට මිලදී ගන්න පුළුවන් මේ domains වලට සල්ලි දීලා ඔයාලට හොඳ professionally domain ගන්න පුළුවන් ඔයාලට සල්ලි දීලා මේ විදිහට pay කරලා මෙයාලට තව අපිට ලස්සන edit කර ගන්න පුළුවන් මෙතන මම මෙන්න මේක blogger එක මම දාගෙන ඔයාලට පෙන්නන්නම් කොහොමද මේක apply කරගන්නේ කියලා මෙන්න මේ කරලට දාගෙන මෙතන apply කියන button එකට click කරන් පස්සේ ඔයාලට theme එක add කරගන්න පුළුවන් මේ default දීලා තියෙන theme එකට වැඩිය ලස්සන theme එකක් වෙනවා මේ theme එක අනේ add කරනකොට preview කියන එක බලා ගන්න පුළුවන් preview එක blogger එක කොහොමද මේක තියෙන්නේ කියලා ඒක නම වැඩි කියන අවශ්‍ය නැහැ ඔය විදිහට බලා ගන්න පුළුවන් මෙතන ඔයාලට apply කියන එකෙන් බලා ගන්න පුළුවන් apply කරලා ඔයාලගේ blogger එකට theme එක
තේම තමයි මගේකට ඇඩ් දෙලා නැහැ මම විතර කස්ටමයිස් කියන එක දීලා මෙන්න මේකට මේ දිහා තමයි ප්ලේ ටෙම්ප්ලේට් එක රීප්‍රීව් වෙන්නේ මෙන්න මේකට අපිට මං හිතන එක පේට් කරලා අපි ගන්න ඕනේ ඉතින් මේක ඇවිල්ලා ඇඩ් වෙන්නේ නැත්නම් අපි වෙබ්සයිට් එකේ දිනවල මම කස්ටමයිස් කියන එක දීලා බලන්න කොහොමද කස්ටමයිස් එක අපි ඇප්ලයි කරගන්නේ කියලා. ඔයාලා මේක දාගත්තට පස්සේ ඔයාලා ලේඅවුට් එක ඔක්කොම දාගත්තට පස්සේ නිව් ඩොමේන් affiliate successful කියලා message එකක් එනවා. ඒ කියන්නේ අපි domain එක apply වෙලා තියෙනවා. මම ඔයාලා review දාලා බලන නම් කොහමද අපි domain එක sorry theme එක මේ දිනේ මගේ theme එක අපි apply කරගත් theme එක බලන්න බෑ. KNS tech tutorial කියලා එක theme එක බලා ගන්න අපලා අපි apply කරපු theme එක ඔන්නෝගේ තමයි මේ theme එක වෙන්නේ ඔන්නෝ ආකාරයට. right ඔන්නෝ තමයි ඉතින් මේ ඔවිදේ තමයි වෙන්නේ theme එක. මම පෙන්නන blog එකකට ඔයාලගේ YouTube video එක ඔයාලට upload කරගන්න පුළුවන් සහ ඔයාලගේ channel link එකට මේකට publish කරගන්න පුළුවන් මම විතරම URL එක copy කරගෙන ආවිල මම මේක මෙයා කරට යනවා මෙතන post කියන page එකට මෙන්න මෙයා කරට ගිහින් මෙතන මම post එකක් හරියට blog එකකට දාගන්න මෙන්න මෙයා කරට බලගන්න පුළුවන් මෙතන new post කියන button එක කරලා click කරා පස්සේ ඔයාලට new post කියන click කරලා මෙතන ඔයාලගේ ඔයාලගේ normally paste කරන්න ඕනේ ඔයාලගේ blogger site එක මෙතන paste කරාන් පස්සේ link එක paste කරලා මෙන්න මෙයා කරට මේ පබ්ලිෂ් කියන කෝඩ් එක ප්‍රතිරේ මෙතන confirm කියන එක දෙන්න confirm කියන එක දෙන්න පස්සේ ඔයාලට බලන්න ඕනේ ඔයාලට බලන්න ඕනේ මෙන්න මෙයා කරට ඔයාලගේ blog site එක මේ විදිහට available වෙන ඔන්න වගේ ඔය දින අපි URL එක link එක අපි site එකේ URL එක අපි channel එක add කරපු URL එක තමයි ඔතන තියෙන්නේ ඔන්නක තමයි සරලව channel එකට blog site එකට add කරන්නේ channel එක link එක add කරන්න ඔන්න වගේ තමයි දැන් මම විතර custom domain ගැන කතා කරන්න custom domain තමයි ඒක ගොඩාක් වැදගත් වෙන්නේ මේ ආකාරයට blogger site එකට ගිහිල්ලා මෙතන ඔයාලා බලන්න පුළුවන් settings කියන icon එකට click කරා click කරාන් පස්සේ මෙතන බලා ගන්න පුළුවන් යට දිනු මෙතන custom domain කියන page එකට click කළා මෙතන buy a new domain කියන එක එකපාර click කරන්න බලන්න මම බලමු කොහොමද google එකෙන් domain එක ඔයාලා buy කරලා ගන්න සහ ඔයාලගේ domain එකට add කරගන්න කියලා පොඩ්ඩක් අපි පියවර වල පොඩ්ඩක් බලමු මෙන්න මේ video එක හරහා මෙතන වල load වෙයි මෙතන domains.google.com කියන URL එක වලට load වෙන මෙතන බලා ගන්න පුළුවන් මෙතන KNS tech tutorial කියලා මෙතන මේ ආරම්භ search කරලා අපි default දීලා තියෙනවා මෙතන themes available නැද්ද කියලා මෙතන වඩ බලා ගන්න පුළුවන් මෙතන මේ KNS tech tutorial.us කියන domain එක available තියෙනවා මෙතන USD 12ක් කියන එක අවුරුද්දකට අපිට ගන්න පුළුවන් මාසෙකට USD 12 පැකි ගන්න පුළුවන් domain එක අපිට බලා ගන්න පුළුවන් මෙතන KNS tutorial.1 කියන domain එක වගේ domain සහ prices අනුව අපිට store ප්‍රයිසස් අනුව මේ ටික ඇස්සරවල කරනවා ස්ටෝ කියන එක ගොඩක් වැදගත් අපිට හයි ක්වොලිටි ඩොමේන් එක විදිහට අපිට පේ කරන්න පුළුවන් ඒක ගොඩක් ගණන් ඒ කියන්නේ එක ස්ටෝ කියන අපිට ඒක කී මේ ඩොමේන් එක ගොඩක් හයි වැලියු එකක් තියෙන වටිනාකමක් තියෙන නිසා ඒ තමයි ඒක වෙන්නේ වඩ පුළුවන් මෙතන මේ වගේ ඩොමේන් සර්ච් කරගන්න පුළුවන් .usa ඩොමේන් මෙතන .com ඩොමේන් එක වලම .com ඩොමේන් ගොඩක් අයගෙන වර බලා ගන්න පුළුවන් .com ඩොමේන් එක ගන්න පුළුවන් .us 12 කට ඒවර එකට ගන්න පුළුවන් වඩ .net එක ගන්න පුළුවන් .org ගන්න පුළුවන් .info .xyz ඔය තමයි බේසිකලි පොපියුලර් ඩොමේන්ස් තමයි මේ තියෙන්නේ ඔයාලට බලන්න මේ .com එක මම අරන් පෙන්නනවා මේ විදිහට .com එක සිලෙක්ට් කරලා වාඩි තින්නේ this name has popular indian .com කියලා මෙතන බලගන්න this words this name selected correctly with this name easy production stipend හැට මෙතන බලගන්න බලයි විශ්සර දෙල තිනවා ඔයාලට පුළුවන් මෙතන මේක buy කරන්න නම් මෙතන buy කියන buy කියන උඩ එකලා පාර click කරන් පස්සේ ඔයාලට buy කරගෙන පාර click කරන් පස්සේ ඔද්දර ඩෝට් එක වලගේ ඉන්ටර්ෆේස් එක මේ විදිහට බලා ගන්න පුළුවන් මෙතන අපි ප්‍රීව් රිව් එක ඉන්නේ මෙතන USD වලින් කරන්සිය තියෙන්නේ ඔයාලා බලා ගන්න පුළුවන් අවුරුද්දකට USD 12ක තමයි ප්‍රමාණයක් වෙන්නේ මේක අපිට බොහොම අඩු මුදලකට ගන්න පුළුවන් සුපිරිම Google එකේම සුපිරි.com ඩොමේන් එකක් කිසි බයක් නැතුව මෙතන අපිට අවුරුදු 10කට සිලෙක්ට් කරගන්න පුළුවන් USD අවුරුදු 10කට සිලෙක්ට් කරගන්න USD කිසි විස්තර මෙතන අපිට ප්‍රයිවසි ප්‍රොටෙක්ෂන් එක ඔන් කියලා දාන්න මෙතන රෙවනු කියන එක ඔන් එක දාන්න ඉවරෙන් දාන්න එතකොට අපිට ඔටෝමැටිකලි අපි කාඩ් එකෙන් අපිට රීනියු වෙන ඩොමේන් එක අපිට ඒ අවුරුද්ද අවසානයේ එක තමයි මේකෙන් ඉවෙන්නේ මාසය අවසානයේ අපිට ඔටෝමේලා ඔටෝමැටිකලි සල්ලි කපා ගන්න නැත්තම් මෙන්න කාඩ් එකේ මේ ඔටෝ රීනියු ඉස් ඔන් කියන එකට ක්ලික් කරලා පස්සේ එරෙන වෙන්නේ දැන් ඔයාලට පුළුවන් මෙතන කස්ටම් ඊමේල් කියන එක අපිට මෙතන අපිට කස්ටම් ඊමේල් එක ලින්ක් කරන්න පුළුවන් අපිට මේ අපේ අපි උදාහරණ කිහිපයක් ගත්තා අපි tech.knstechtutorial.at මෙතන බලා ගන්න පුළුවන් අපිට අපේ නම දාලා මෙතන tech.knstechtutorial.com කියලා වගේ එමා දා ගන්න පුළුවන් මෙතන අපිට ඒකට USD 12කට අමතර මාසයක වෙනවන්නේ නැහැ අපිට ඒක අවශ්‍ය නැති නිසා මම ඊතරම අපිට ඒක දාගත්තා අපිට වෙනව අමතර මෙයාලට pay කරලා හදා ගන්න අපිට ඕනේ නැති නිසා ඒක වැඩගත්තා ඒකට හදා ගන්න පුළුවන් මෙතන check out කියන බටන් එක උඩ කරලා click කරලා බලා ගන්න පුළුවන් applier you contribute domain has been not available කියලා ඔයාලා country එක country select කරගන්න ඕනේ මේ විදිහට ඒ කියන්නේ United States රට domain එක available මෙතන I have billing in this country කියන දේ වලට ඔයාලගේ domain එක add කරගන්න පුළුවන් සරලව නිවැරදි ආකාරයට මේකට ලේසියිම domains.google.com නැත්නම් google domain ලගේ add කරගන්න පුළුවන් domain එක ඔන්න ඔය ආකාරයට මම ඔයාලට තව කියනවා නම් post එකක් කොහොමද පිට මේක දාලා මේ දාලා වලට තියෙන මෙතන check out කියන කොට එකකට click කරාම පස්සේ check out කියන කොට click කරාම පස්සේ ඔයාලගේ payment එකට ඔයාලගේ ගේවීම් කටයුතු කරන පේජ් එක ලෝඩ් වල මේ ටික ෆිල් කරලා මේ ටික ෆිල් කරලා ඔයාලට පර්චේස් එක කරන් තියෙන ඔයාලගේ මේක account එකේ විතරම තියෙන මේ කරන් දීසි
මම පේනනම් මගේ බ්ලොගර් සයිට් එකේ ගිහලා මේ විදිහට ටච් මේ කට් ටියුටෝරියල් ලොට් එක මගේ බ්ලොගර් සයිට් එකේ විදිහට ලේබල් වෙනනම් මෙන්න මේ ආකාරයට මේ දරම බ්ලොගර් ලොට් එකෙන් ගිහලා සබ්ස්ක්‍රයිබ් වෙන බ්ලොගර් ලොට් එකෙන් ගිහලා සර්ච් කළා මෙන්න මේ ආකාරයට මෙතන වෙන මේ ලින්ක් URL එක හරහා මම යන්නේ මගේ පෝස්ට් දාපු තැනට මේ දින පොස්ට් දාපු තැනට මම මගේ මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා මම පෝස්ට් එක අප්ලෝඩ් කරලා පෙන්නනවා මේ channel එකේ නම් මෙන්න මේ ආකාරයට ගොඩ මට පෙන්නනවා මේ සමීන ආකාරයට මම ඒක ඩෙස්ක්ටොප් එකේ සේව් දීලා මෙන්න මේ ආකාරයට ඩෙස්ක්ටොප් එකේ මම සේව් දීලා මෙතන මම new post කියන කොටක පාර ක්ලික් කරලා මම මේ මෙතන ගිය දෙනවා මම ඔයාලට කොහොමද හරියටම බ්ලොගර් එකට ඇඩ් කරගන්න කියලා ෆොටෝ එකක් නිවැරදිව මේ විතර මෙතන ඉමේජස් කියන එක සිලෙක්ට් කරලා මෙතන ඔයාලට අප්ලෝඩ් ෆ්‍රොම් යූ කම්පියුටර් කියන එක මෙන්න මේකට සිලෙක්ට් කරලා අප්ලෝඩ් ෆ්‍රොම් යූ කම්පියුටර් කියන එක මෙතන සිලෙක්ට් කරලා ඉමේජ් එක සිලෙක්ට් කරා ඔයාලට මෙතන ෆොටෝස් කියන එක මෙතන සිලෙක්ට් කරාන් පස්සේ මෙතන ලෝඩින් කියලා වැටේ මේ විදිහට ඔයාලගේ ලෝඩින් මේ අප්ලෝඩ් කරන ඉන්ටර්ෆේස් එක මෙතන ලැඩේ ඔයාලට එක වෙලාවක මේක ලෝඩ් වෙනවා ඔයාලා වේටින් එක දැන් තියෙන්නේ අපි වරු මේක ලෝඩ් වෙනකම් මෙන්න මේකට ෆ්‍රොම් Google albums අපිට ඒක අදාල නැහැ කොම්පියුටර් එකේ අප එක පුරා ඩොමේන් වෙන මේකට බලමු කොහොමද කරන්නේ කියලා මෙතන ඔයාලා ෆොටෝස් කියන එක මෙන්න සිලෙක්ට් කළා මෙතන අප්ලෝඩ් ෆ්‍රොම් your computer කියන එක මෙන්න මේකට දුන්නා පස්සේ those file කියන එකට පාර ක්ලික් කළා මෙන්න මේකට මෙතන බලන්න ඩෙස්ක්ටොප් එක save කරපු file එක මෙන්න මේ ආකාරයට තියෙන මගේ channel එකේ dashboard එක total photo එක ගාලා තියෙනවා මම ඒක බලමු මේ විදිහට අප්ලෝඩ් වෙනකම් වල මේක පිරෙන්නේ නැවෙයි මේක සාමාන්‍ය 100 යන්න ඕනේ මේ ටික වෙලාවට විනාඩි විනාඩි 5 දෙකක් වගේ රයිට් ඕවට පස්සේ ආවට පස්සේ ඔයාලා බලාගෙන විතර සිලෙක්ට් කියන කුඩක පාර ක්ලික් කරාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට කැමති විදිහට ඔයාලට මේ කස්ටමයිස් එහෙම නැත්නම් ඔයාලට මේක ඇඩ් කර ගන්න පුළුවන් මේ ප්‍රමාණයට අනුව ඇඩ් කරාන් පස්සේ මෙතන තියෙන විදිහට පබ්ලිෂ් කියන පාර ක්ලික් කරලා මෙතන කන්ෆර්ම් කියන කුඩක පාර ක්ලික් කරලා දෙන්න රයිට් ඕවට බලා ගන්න පුළුවන් මෙතන කන්ෆර්ම් දුන්නාන් පස්සේ මෙතන මම පේනනම් මගේ දාපු ප්‍රීවියු එක මේ විතර මම සයිට් එකට ගිහලා මගේ ලෝකල් සයිට් එකට ගිහලා මෙන්න මේ ආකාරයට මෙන්න මේ කරේ බලා ගන්න පුළුවන් මම බ්ලොගර් සයිට් එකට ගිහලා මෙන්න මේ ආකාරයට ආරයිට් මේ බලා ගන්න පුළුවන් කේන ස්ට්‍රීට් ටච් ටියුටෝරියල් එක මම දාපු පෝස්ට් එක නේද ෆොටෝ එක බලා ගන්න පුළුවන් වැඩිලා දිනු මෙන්න මේ ආකාරයට මම සරල බ්ලොගර් සයිට් එක හදාගන්නේ ෆොටෝ ඇඩ් කරන කස්ටම ඩොමේන් ඇඩ් කරන කියලාද ගොඩා ඉතින් ඒවල ගන්න අනිවාර්යයෙන් අපි ඊළඟ වීඩියෝ එකේ ඉල්ලටම හොඳයි අයබෝන් කිපිලි ගන්න සිදුරාම channel එකේ ඉන්න තවත් අලුත් වීඩියෝ එකක් එක තමයි සිදුරාම මේක තුල ඉන්නේ මමද මේ වීඩියෝ කතා කරා වල තියෙන කොහොමද blog website එක නැත්නම් blogger site එක නිර්මාණය කරන දැන් blog site එක create කර ගන්න හැටි තමයි වීඩියෝ බලන්නේ වාර channel එකට අලුත් දෙන channel එක ඇදගෙන ඉති කරන කරණ කියලා මුලින්ම Google එකට මේ විදිහට ගිහිල්ලා වල search කරන්න ඕනේ මේ විදිහට blogger කියලා මේ විදිහට search කරන්න blogger කියලා මේ විදිහට search කරාන් පස්සේ ඔයාලට මේ විදිහට result එක blogger කියන්නේ මම හැදින්නුවොත් blogger කියන්නේ අපිට අපේ අපිට බ්ලොග් එක එහෙම නැත්නම් අපිට ආටිකල් සහිත ඔයාලා දන්න සාමාන්‍ය බ්ලොගර් වෙබ්සයිට් එක හදාගන්න පුළුවන් පොඩි වෙබ්සයිට් එක හදාගන්න කොහොම ඔයාලගේම කියන්නේ සාමාන්‍ය YouTube කියන platform එකට සමාන platform එකක් තමයි blogger.com කියලා කියන්නේ blogger එක ගැන හැදෙනවා blogger එක Google ලගේ තමයි blogger එක ඕනවා තියෙන්නේ Google ලගේ blogger service in blog publishing multi user blog provider service අන්ට මේක අපිට monetization කියන පාසුකම අරහා earn කරන්න පුළුවන් monetization මම ඔයාලට පෙන්නන්න monetization blogger monetization කියලා මේ බ්ලොගර් මොනටයිටේෂන් මේ විදිහට මොනේ ටයිප් සේෂන් බ්ලොගර් මොනටයිටේෂන් කියන අපිට බ්ලොගර් වලට ඇඩ්ස් එන් නේම් නැත් ඇඩ්ස් එන් අරගෙන අපිට ඒර්න් කරන්න පුළුවන් බ්ලොගර් මොනටයිටේෂන් කියන්නේ බ්ලොගර් ඩොට් කොම මොනටයිටේෂන් කියන එක මේ වෙන බ්ලොගර් සයිට් එක මේ විදිහම මම බ්ලොගර් සයිට් එක ෆස්ට් තින් කියන මිදිර යන බ්ලොගර් ඩොට් කොම ලගේ මේ විදිහට ෆස්ට් සයිට් එක මම යන උඩම තියෙන ලින්ක් එක වලට යන්න පුළුවන් මේ විදිහට මෙතන වල Google account එක අනිවාර්යෙන් අවශ්‍යම මේකට Google account එක අනිවාර්යෙන් ඕනේ blogger site එකට register වෙන්න ඒක අනිවාර්යෙන් හතරම දෙය යන්න මෙතන publish your presence your way creative and beautiful blog it is free and free මෙතන creative blog කියන එක උදේ click කරලා click කරන්න මෙතන first thing එකද first right මේ විදිහට ඔයාලගේ දැන් ඔයාලගේ sign in ඉන්න වෙයි ඔයාලගේ Google account එක හරහා Google එකට continue වෙන්න මේ විදිහට පාටික වෙලාවක් ගියයි මේ ආකාරයට Google මෙතන load කළා මෙතන chosen account කියනක මෙතන ඔයාලගේ mail address එක මෙතන select කරලා ඔයාලගේ mail address එක click කළා ඔයාලගේ password එක enter කරන්න මේ ආකාරයට password එක enter කරනවා හොඳ strongly password එක අනිවාර්යෙන් අර මම ඉස්සෙල්ලා කියන වගේ හැම video එකම කියන වගේ strong password එක අනිවාර්යෙන්ම හැම වෙලෙම enter කරන්න බලන්න ඒක ඔයාලගේ ගොඩක් වැඩ මේ ඔයාලගේ වැඩගත් මේ විදිහට strongly password එක මේ විදිහට enter කරලා රයිට් ඔය විදිහට
මම පගේ පාස්වර්ඩ් එක එන්ටර් කරලා මේ විදිහට වලක් මේ බුගල බුගල් කරකට ඔන්බෝඩින් කරන ලෝඩ් එක මම මේ විදිහට ට්‍රාන්ස්ලේට් දාගන්න මේ විදිහට සිංහලයි ගොඩක් වැදගත් මොකද මේ වීඩියෝ බලන ඉංග්‍රීසි පිරිස නිසා මේ විදිහට මම මගේ ලැන්ග්වේජස් එක සිලෙක්ට් කරගත්ත රයිට් මෙතන දාන්න ඕන ලගේ චූස් යෝ නේම් ෆ්‍රොම් බ්ලොග් ඉගෙන ඔයාලගේ බ්ලොගර් නේම් එකේ ටයිටල් එක දාන්න ඕන ඔයාලගේ ඩිස්ප්ලේ වෙන හැටි ටයිටල් එක දාන හිටියන ඔයාලා මගේ channel එකේ නම් මේ විදිහට දාන්න මොකද මම channel එක ගැන බ්ලොග් කරන්නේ ඔව් මම channel එක නෝට් කරගන්න නිසා Major orang itu blogger address yang dana, dan blogger address yang dana orang macam channel lagi, nama dana blogger address yang kami ini. Nama copy kerja yang agak blogger address yang dana ini. Histen tiada itu itu kahana beri orang itu mana dana KNS teach tutorial kila ini itu macam channel lagi, nama blogger lagi link ke kerja dana beri mana meja kari itu dana. Tata hangi tapi aku choose URL you blogger orang kita macam dana itu orang URL lagi nama dana meja kerja dana itu. Then next kini orang berapa klik kerana pasti orang itu. Confirm your show name kini kini berbalik nampak orang lagi name kita anu channel lagi nama kita anu meja kah rete, kami itu display name kita channel lagi nama meja kah dalam itu na, wah apa kini kami itu dalam bahasa orang berbalik nampak orang lagi blogger kita itu na show name update itu kelihatan dia kami itu orang tiga orang kami itu load meja kah itu mengai dia nampak orang na, kami itu mengai itu na refresh dalam mengai blogger site kita meja kah itu kelihatan wala Orang lagi, macam ni kira orang macam blogger tu, mana bang, mami ke language juga dah guna, mami Google account juga mesti ada, mami account, mami itu mesti search kena language juga kerana mesti ada, mami account, google.com mesti ada, Google, kami kira search kerana pasal orang balakan apa mesti ada, orang lagi mami account tu google.com juga, mami kata mami berita Google lagi, orang lagi gini buat, macam ni balakan apa orang lagi, macam load deh sama orang tiga berapa, macam ni load deh, ni kerja orang mesti ada. मित्रों में पुत्र के तरफ तुर्की ने ऑप्शन एक रिले मित्र लैंग्वेजेस को सिलेक्ट करेगा ना प्रॉब्लम मित्रों भाषा वाला सिलेक्ट करेगा ना यूनाइटेड स्टेट्स इन द यूनाइटेड किंगडम लैंग्वेज का एंटर करेगा ना मित्रों में लैंग्वेज के वैरु में मित्र एडिट करला मित्र इंग्लिश करला मित्र सिलेक्ट करला इंग्लिश के लिए सिलेक्ट करला मित्र इंडिया इंग्लिश दागना मित्र सोलह गान सिलेक्ट कर दागना मित्र मित्र मामा और बड़ा गाना पड़ा जब मंगल लैंग्वेज के संपूर्ण में इंग्लिश चलेंगे गान नोटला दिए नहीं है ना अपने इंग्लिश लैंग्वेज के साथ में इकट्ठा करना पड़ा उनके बुढ़ा उधर करा गाना पड़ा राइट मित्र इंग्लिश दागना दागना मित्र क्रिएट ब्लॉक किए ने कर देना एसीएम करा गाना पड़ा अमंगा सालो मुझे जान किया ना मित्र क्रिएट ब्लॉक किया अलग ब्लॉकर टाइटल लेके मित्र देना टाइटल लेके दिला एक नंबर चैनल के नाम दोनों मित्र के इन स्ट्रेट और लीले मित्र दिला मित्र नेक्स्ट किए ने कमेंट में कर दिला वाला के ब्लॉगर एड्रेस के मित्र दानों ना के दानों ब्लॉगर एड्रेस से वाला के वेब पेज के मूल के एड्रेस से का blogs.com मित्र के इन स्ट्रेट डॉट और ट्यूटोरियल डॉट blogs.com तमाम आपके ब्लॉगर साइट के यूआरएल के बेने में एंड वाला के दिले मित्र सेव के ना बटन पर एक बार क्लिक करना राइट मित्र ना मैसेज जगह ना ब्लॉग क्रिएटेड किला मैं तीन आपके ब्लॉग के इंटरफेस से का मेजरिंग आप इतना कमेटी मित्र ना मम मित्र कैट मित्र ना न्यू पोस्ट की ना ऑप्शन निकाल टा वाला के पोस्ट का दागा ना पुला मी कटा मित्र वाला के स्टेट्स की ना के वाला बलागा ना पुला वाला के पेज जिके व्यू है कि मित्र वाला के फोचेरे फॉलोस लाइन होते फटाफट मित्र ना इधर के तीनों वाटे बलागा ना पुला मित्र ना हमारे चैनल के नाम के इंस्टर रोड राइट मित्र वाटे कमेंट्स बलाना पुला में ऑप्शन एक वाटे मित्र अर्निंग के निग वाला के कुछ चल मुझे लग क्वालिफाई हो दिखले मित्र बलागा पुला में अर्निंग के ने भेज जिएगी अपने में जगे एडसन अकाउंट या क्रिएट कर ला भी भेज जिएगा हाजला ब create adsense account ke option ke kamu ada ikan nenek macam mana pages kini kita perlu make page edit kerana problem page manage kerana problem macam layout ke macam theme oh dia tamat ini setting stick tahu tak kira macam apa itu custom domain nana tahu apa itu macam ini apa itu blogger site kamu ada pinan nama blogger site kamu macam itu macam itu post ke dalam pinan nama blogger site kamu macam channel lagi url lagi macam itu copy kerana level macam yang kara itu channel lagi url copy kerana macam itu enter kerana balan nama macam itu channel lagi url lagi macam dah guna macam itu channel lagi url dah guna macam itu mama पब्लिश किएने के दिले में इधर पब्लिश किले पेन्ना ना मगे ब्लॉगर साइट के दागा तो यूआरएल को हम तो पेन्ना ने में ब्लेम इधर में इधर पब्लिश किला में तो बाटे में इधर बटा गाना पड़ोंगे माम में इधर पेन्ना ना में ऐह लाखों वाला व्यू किएने काली वाला बने व्यू किएने के इंदा बिट में कर गाना पड़ोंगे वाट में कि यूआरएल कॉपी करेगा ना प्लांग वेट बालागा ना प्लांग में इतना यूआरएल सामने ठीक है दिक्री यूआरएल का मित्र दिए नहीं मित्र ने kntutorial.blogspot.com/p.blogpage.html के ना यूआरएल दिए ना मित्र बालागा ना प्लांग उन्होंने यूआरएल दिए लाइक मित्र मगे इंटरेट प्रॉब्लम में गिला दिए रखा मित्र बालो भूपी मित्र उन्होंने जहाँ मेरे ब्लॉगर वेबसाइट का वर्ड बनाया ना मैं यूआरएल के यहाँ पे साइट दिए ना राइट आप इधर बोलना जाए मित्र नहीं
layout කියන එක අපිට මේ setting කියන එකම වඩ පෙන්වන්න මේ setting කියන එක අපිට පුළුවන් මෙතන custom domain එක add කරගන්න මෙතන වඩ බලා ගන්න පුළුවන් මෙතන මෙතන publishing කියන එකෙත් වඩ බලා ගන්න මෙතන publishing කියන page එකේ තියෙන blog address එක තියෙන මෙන්න මේ URL blog address එක තමයි තියෙන්නේ මෙතන අපිට edit කරන්න පුළුවන් blog address එකයි වලට වරගෙන edit එකට එතන මෙතන වලට මේ custom domain කියන එක වලට new domain add කරන්න පුළුවන් වල custom domain add කරන්න පුළුවන් මෙතන custom domain කියන page එකෙන් ඊට පස්සේ වලට buy a domain කියන එක වලට domain එක buy කරන්න පුළුවන් වලට .com domain එක .lk.org වගේ domains buy කරන්න පුළුවන් මෙතන google domains කියන යාඩම දි link කරලා දෙන google ලගේ domains මෙතන අපිට බලා ගන්න පුළුවන් අපිට ශ්‍රී ලංකාවට මේක available නෑ එනිසා අපිට මෙතන බලා ගන්න your domain not available in your country region කියලා මෙතන බලා ගන්න පුළුවන් මම ආ channel එකට ගිහලා බලනනම් අපේ mobile board site එකේ මෙතන post කින් එකට ගිහලා post කින් එකට මෙන්න මේ කරේ මම ආ ගිහලා මෙතන මම දාපු post මෙතන මම ආයි Wi-Fi කනෙක්ට් කරගන්නම් මගේ මේ ආකාරයට මේ ආකාරයට Wi-Fi මම කනෙක්ට් වෙන්න දාලා තියන්න මම රීෆ්‍රෙෂ් කරලා බලන්න නම් කොහොමද සයිට් එකේ ප්‍රීවියු එක මෙතන අපි බ්ලොගර් එකේ ප්‍රීවියු එක වල බලන්න පුළුවන් මෙතන මේක තමයි බ්ලොගර් එකේ ඉන්ටර්ෆේස් එක වලක හෝම් එක බලන්න පුළුවන් මෙතන KNS Tech Tutorial කියලා නම තියෙන channel එකේ නම මම ගාලා දින මෙතන බලන්න මෙතන Powerball Blogger මෙතන themes by මෙතන මේක අපිට theme මම ඔයාලා theme කොහොමද අත් ගන්න කියලා පෙන්නන්න මෙතනින් ඔයාලා බලන්න පුළුවන් බ්ලොගර් සයිට් එකේ ගිහලා මෙතන ඔයාලට themes කියන option එකක් තියෙනවා මෙයාලාගේම theme set කරන්න පුළුවන් අපිට මෙන්න මේ themes කියන option එක අරන් ඔයාලට පෙන්නන්න මෙතන මේ තියෙන බ්ලොගර් එකේ තියෙන customized free totally free දෙන themes බලන්න පුළුවන් ඔයාලට මෙන්න මේක themes බලන්න පුළුවන් සහ මෙතන ඔයාලට paid theme තවට මිලදී ගන්න පුළුවන් මේ domains වලට සල්ලි දීලා ඔයාලට හොඳ professionally domain ගන්න පුළුවන් ඔයාලට සල්ලි දීලා මේ විදිහට pay කරලා මෙයාලට තව අපිට ලස්සන edit කරගන්න පුළුවන් මෙතන මම මෙන්න මේක බ්ලොගර් එක බඳාගෙන ඔයාලට පෙන්නන්න කොහොමද මේක apply කරගන්නේ කියලා මෙන්න මෙයාලට ඔය දාගෙන මෙතන apply කියන බටන් එකේ click කරන් පස්සේ ඔයාලට theme එක add කරගන්න පුළුවන් මේ default දීලා දෙන theme එකට වැඩිය ලස්සන theme එකක් වෙනවා මේ theme එක අන්න එක add කරනකොට preview කියන එක බලා ගන්න පුළුවන් preview එකේ බ්ලොගර් එක කොහොමද මේක තියෙන්නේ කියලා ඒක නම වැඩි කියන අවශ්‍ය නැහැ ඔය විදිහට බලා ගන්න පුළුවන් මෙතන apply කියන එකෙන් බලා ගන්න පුළුවන් apply කරලා ඔයාලා බ්ලොගර් එකට theme එක theme එක තාම මගේ එකට add වෙලා නැහැ මම විදිහට customize කියන එක දීලා මෙන්න මේ ආකාරයට මේ දේ තමයි ප්‍රී ටෙම්ප්ලේට් එක රීප්‍රීව් වෙන්නේ මෙන්න මේ ආකාරයට අපිට මං හිතන එක paid කරලා අපි ගන්න ඕනේ ඉතින් මේක ඇවිල්ලා add වෙන්නේ නැත්නම් අපි website එකට දින විතරක් මම customize කියන එක දීලා බලන්න කොහොමද customize එක අපි apply කරගන්නේ කියලා. ඔයාලා මේක දාගත්තට පස්සේ ඔයාලා layout එක ඔක්කොම දාගත්තට පස්සේ new domain appealed successful කියලා message එකක් ඇවිල්ලා තිනවා. ඒ කියන්නේ අපි domain එක apply වෙලා තිනවා. මම ඔයාලා refresh දාලා බලනනම් කොහොමද අපි domain එක sorry theme එක. මේ දිනේ මගේ theme එක අපි apply කරගත්ත theme එක බලන්න බෑ. KNS Tech Tutorial කියලා එක theme එක බලා ගන්න පුළුවන්. අපි apply කරපුව theme එක ඔන්නෝගේ තමයි මේ theme එක වෙන්නන්නේ ඔන්නෝ ආකාරයට. ඔන්නෝ තමයි ඉතින් මේ ඔය විදිහට තමයි වෙන්නේ theme එක. මම පෙන්නන බ්ලොගර් එකට ඔයාලගේ YouTube video එක ඔයාලට upload කරගන්න පුළුවන් සහ ඔයාලගේ channel link එකට මේකට publish කරගන්න පුළුවන් මම විතරම URL එක copy කරගෙන ආයෙලම මම මේක මේ ආකාරයට යනවා මෙතන post කියන page එකට මෙන්න මේ ආකාරයට ගිහින් මෙතන මම post එක හරියට බ්ලොගර් එකට දාගන්න මෙන්න මේ ආකාරයට බලාගන්න පුළුවන් මෙතන new post කියන button එක උඩ කරලා click කරා පස්සේ ඔයාලට new post කියන click කරා මෙතන ඔයාලගේ normally paste කරන්න ඕනේ ඔයාලගේ blogger site එක මෙතන paste කරාන් පස්සේ link එක paste කළා මෙන්න මේ ආකාරයට මේ publish කියන කොට කරපිට මෙතන confirm කියන එක දෙන්න confirm කියන එක දෙනවා පස්සේ ඔයාලට බලන්න ඔයාලට බලන්න මෙන්න මේ ආකාරයට ඔයාලගේ blog site එක මේ විදිහට ඇවිල්ලා දින ඔන්න වගේ ඉතින් අපි URL එක link එක අපි site එකේ URL එක අපි channel එක add කරපු URL එක තමයි ඔන්නක තියෙන ඔන්නක තමයි සරලව channel එකට blog site එකට add කරන්නේ channel එක link එක add කරන්න ඔන්න ආකාර තමයි දැන් මම මෙතන custom domain ගැන කතා කරන්න custom domain තමයි ඒක ගොඩාක් වැදගත් වෙන්නේ මේ ආකාරයට blogger site එකට ගිහිල්ලා මෙතන ඔයාලා බලන්න පුළුවන් settings කියන icon එකට click කරාන් පස්සේ මෙතන බලා ගන්න පුළුවන් යට දිනවා මෙතන custom domain කියන page එකට click කරලා මෙතන buy a new domain කියන එක එකපාර click කරන්න බලන්න මම බලමු කොහොමද google එකෙන් domain එක ඔයාලා buy කරලා ගන්න සහ ඔයාලගේ domain එකට add කරගන්න කියලා පොඩ්ඩක් අපි පියවර වල පොඩ්ඩක් බලමු මෙන්න මේ video එක අර මේ ඉතුරු වල load වෙයි මෙතන domains.google.com කියන URL එක වලට load වෙන මෙතන බලා ගන්න පුළුවන් මෙතන KNS Tech Tutorial කියලා මෙතන මේ ආරම්භ search කරලා අපි default දීලා තියෙනවා මෙතන themes available නැද්ද කියලා මෙතන වඩ බලා ගන්න පුළුවන් මෙතන මේ K
KNS text tutorial dot UST න domain එක available තියෙනවා. ඒ කියන්නේ UST 12ක් කියන එක අවුරුද්දකට අපිට ගන්න පුළුවන් මාසෙකට UST 12 පැකි ගන්න පුළුවන් domain එක අපිට බලා ගන්න පුළුවන්. ඒතර KNS tutorial dot 1 කියන domain එක වගේ domain සහ prices සමඟ අපිට store prices සමඟ මේ US වල ගන්න store කියන එක ගොඩක් වැදගත් අපිට high quality domain එක විදිහට අපිට pay කරන්න පුළුවන් ඒක ගොඩක් ගණන්. ඒ කියන්නේ එක store කියන අපිට එක key domain එක ගොඩක් high value එකක් තියෙන වටිනාකමක් තියෙන නිසා ඒ තමයි ඒක වෙන්නේ. Orang pernah mikirnya, mie bagi domain search kerjaan apa orang .usa domain mikirnya, .com domain ni kebalo .com domain ni gorak kayaknya orang balangan apa .com domain ni kerjaan apa orang .us dolar kadai orang kerjaan apa orang, pada .net tech kerjaan apa orang .org kerjaan apa orang .info.xyz itu apa basically popular domain sama yang media ni. Orang pernah mikir .com ni kebangan apa orang media .com ni ke select kalau ada ini, this name has popular Indian .com kira mikir balangan this words this name. Letter correctly with this name easy pronunciation type in head meter balagan pula issara dilthin wala pulum metena me ek buy karanna na metena buy kiyana buy kiyana uda ekala par click karan passe wala buy karaga par click karan passe odra dot di walage interface ekak me idira balagan pula metena api preview review ekak inne metena usd walin currency tiyenne wala balagan pula avurudda ekata usd 12 ka thamai pramanayak wenne meke apita bohoma adu mudalakata ගන්න පුළුවන් සුපිරිම Google එකේම sbiru.com domain එකක් කිසි බයක් නැතුව මෙතන අපිට අවුරුදු 10කට select කරගන්න පුළුවන් USD අවුරුදු 10කට select කරගන්න USD කිසි විස්තර මෙතන අපිට privacy protection එක on කියලා දාන්න මෙතන revenue කියන එක on එක දාන්න අනිවාර්යෙන් දාන්න ඒතකොට අපිට automatically අපි card එකෙන් අපිට renew වෙන domain එක අපිට ඒ අවුරුද්ද අවසානයේ එක තමයි මේකෙන් වෙන්නේ මාසයේ අවසානයේ අපිට automatically automatically සල්ලි කපා ගන්න ගත්තම මෙන්න card එකේ මේ auto renew is on කියන එක click කරගන්න පස්සේ එතන වෙන්නේ yang orang bilang mitra custom email gini kita mitra apda custom email ya link karena apa kita mape pengundahan kita yang kata apa tech.knstech.tutorial.at mitra balagan apa kita apa nama dalam mitra tech.knstech.tutorial.com kita lagi emas jangan apa mitra apa tega itu usd dulu agar amatar masuk ke mana apa tega awasnya nanti sama itu mana apa tega dah agak tuh apa benar amatar memang ada pegar lah jangan apa itu orang nanti saya kepada kita coba jangan apa mitra check out kita pada negara klik kalau balagan apa you applier you contribute domain has been not available ඊළඟ වල country එක country select කරගන්න ඕනේ මේ විදිහට you want united states රට domain එක available මෙතන i have billing is country කියන දේ වලට ඔයාලගේ domain එක add කරගන්න පුළුවන් සරලව නිවැරදි ආකාරයට මේකට ලේසියිම domains.google.com නැත්නම් google domain ලගේ add කරගන්න පුළුවන් domain එක ඔන්නෝ ආකාරයට මම ඔයාලට තව කියනවා post එකක් කොහොමද පිට මේ වල වලට තියෙන මෙතන check out කියන කොට කරලා click කරාම පස්සේ check out කියන කොට click කරාම පස්සේ ඔයාලගේ payment එක නැත්නම් ඔයාලගේ ගේවීම් කටයුතු කරන page එක load වල මේ ටික fill කරලා ඔයාලට purchase එක කරන් තියෙන ඔයාලගේ මේක account එකේ විතරම තියෙන මේ කරන් දීසි මම පේනවා මගේ blogger site එක ඉන්න මේ විදිහට tech මේ tutorial.com මගේ blogger site එක විදිහට ලැබෙනවා මෙන්න මේ ආකාරයට මේ විදිහම blogger.com කියලා message කරා වෙන විදිහට blogger.com කියලා search කළා මෙන්න මේ ආකාරයට මෙතන වෙන මේ link URL එක හරහා මම යන්න මගේ post දාපු තැනට මේ දින පොස්ට් දාපු දැන්ට මමගේ මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා මම පෝස්ට් එක අප්ලෝඩ් කරලා පෙන්නනවා මේ channel එකේ නම් මෙන්න මේ ආකාරයට ගොඩක් මාට පෙන්නන නිසා මේ ආකාරයට මම ඒක ඩෙස්ක්ටොප් එකේ සේව් දීලා මෙන්න මේ ආකාරයට ඩෙස්ක්ටොප් එකේ මම සේව් දීලා මෙතන මම නිව් පෝස්ට් කියන කොටක පාර ක්ලික් කරලා මම මේ මෙතන ගිය දෙන මම ඔයාලට කොහොමද හරියටම බ්ලොගර් එකට ඇඩ් කරගන්න කියලා ෆොටෝ එකක් නිවැරදිව මේ විතර මෙතන ඉමේජස් කියන එක සිලෙක්ට් කරලා මෙතන ඔයාලට අප්ලෝඩ් ෆ්‍රොම් යූ කම්පියුටර් කියන එක මෙන්න මේකට සිලෙක්ට් කරලා upload from your computer again can be selected image select කරා වඩා එතන photos කියන එක මෙතන select කරා පස්සේ මෙතන loading කියලා වැටේ මේ විදිහට ඔයාලගේ loading මේ upload කරන interface එක මෙතන ලැඩේ වට එක වෙලා ගියා මේක load වෙනකන් වඩා waiting එක දැන් දින් තියෙන්නේ අපි වරු මේක load වෙනකන් මෙන්න මේකට from google albums අපිට ඒක අදාල නැහැ computer එකේ upload කරා domain menu එකට බලමු කොහොමද කරන්නේ කියලා මෙතන වඩා photos කියන එක මෙතන select කළා මෙතන upload from your computer කියන එක මෙන්න මේකට දුන්නා පස්සේ close file කියන එකට click කරලා මෙන්න මේකට මම බලනවා desktop එක save කරපු file එක මෙන්න මේ ආකාරයට තියෙන මගේ channel එකේ dashboard එකේ total photo එක ගාලා තියෙනවා මම ඒක බලමු මේ විදිහට upload වෙනකම් වල මේක පිරෙන්න අවේ මේක සාමාන්‍ය 100 යනවා මේ ටික වෙලාවකට විනාඩි 2ක් වගේ අර right උඩ පස්සේ ආවට පස්සේ ඔයාලා බලගෙන විතර select කියන එකට පාර click කරාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට කැමති විදිහට ඔයාලට මේ customize වෙන නැත්නම් ඔයාලට මේක add කරගන්න පුළුවන් මේ ප්‍රමාණයට අනුව ඇඩ් කරගන්න පස්සේ මෙතන තියෙන විදිහට publish කියන අපිට click කරලා මෙතන confirm කියන එක වර click කරලා දෙන්න right වල බලා ගන්න පුළුවන් මෙතන confirm දුන්නා පස්සේ මෙතන මම පේනනම් මගේ දාපු preview එක මේ විතර මම site එකට ගිහලා මගේ local site එකට ගිහලා මෙන්න මේ ආකාරයට මෙන්න මේ ආකාරයට බලා ගන්න පුළුවන් මම local site එකට ගිහලා මෙන්න මේ ආකාරයට
රෙඩ්වේ බලාගන්න පුළුවන් කේන ස්ට්‍රීට් එක ටියුටෝරියල් එක මම දාපු පෝස්ට් එකේ ෆොටෝ එක බලාගන්න පුළුවන් වැඩිලා දිනු මෙන්න මේකට උඹට සරලව බ්ලොගර් සයිට් එක හදාගන්නේ ෆොටෝ ඇඩ් කරන කස්ටම් ඩොමේන් ඇඩ් කරන කියලාද ගොඩ ඉතින් ඒවල ගන්න අනිවාර්යයි අපි ඊළඟ වීඩියෝ හමු වෙමු ඉල්ලටම හොඳයි අයිබෝන් ක්ලිප් එක ගන්න සිද්ධාම channel එකේ ඉන්න තවත් අලුත් වීඩියෝ එකත් එක තමයි සිද්ධාම මේක දොලා ඉන්නේ මම අද මේ වීඩියෝ කතා කරන්න බලලා තියෙන කොහොමද blog website එක නැත්නම් blogger site එක නිර්මාණය කරන දැන් blog site එක create කරගන්න හැටි තමයි වීඩියෝ බලන්නේ වාර channel එකට අලුත් දෙනවා channel එකත් එකතු වෙනවා කරන්න කියලා මුලින්ම google එකට මේ විදිහට ගිහිල්ලා වල search කරන්න ඕනේ මේ විදිහට blogger කියලා මේ විදිහට search කරන්න blogger කියලා මේ විදිහට search කරන් පස්සේ ඔයාලට මේ විදිහට result එක blogger කියන එක මම හැදින්නුවොත් blogger කියන්නේ අපිට අපේ අපිට බ්ලොග් එක එහෙම නැත්නම් අපිට ආටිකල් සහිත ඔයාලා දන්න සාමාන්‍ය බ්ලොගර් වෙබ්සයිට් එක හදාගන්න පුළුවන් පොඩි වෙබ්සයිට් එක හදාගන්න කොහොම ඔයාලගේම කියන්නේ සාමාන්‍ය YouTube කියන platform එකට සමාන platform එකක් තමයි blogger.com කියලා කියන්නේ blogger එක ගැන හැදිනවා blogger එක Google ලගේ තමයි blogger එක ඔනව තියෙන්නේ Google ලගේ blogger service in blog publishing multi user blog provide service අපිට මේක අපිට monetization කියන පාසුකම අරන් earn කරන්න පුළුවන් monetization මම ඔයාලට පෙන්නන්න monetization blogger monetization blogger monetization මේ විදිහට monetization blogger monetization කියන අපිට blogger වලට ads and name නැත් ads and අරගෙන අපිට earn කරන්න පුළුවන් blogger monetization කියන්නේ blogger monetization කියන්නේ මේ විදිහට blogger site එක මේ විදිහ මම blogger site එක first thing එකට මේ විදිහට blogger.com ලගේ මේ විදිහට first site එක මම යන උඩම තියෙන link එකට යන්න පුළුවන් මේ විදිහට මෙතන වල Google account එක අනිවාර්යෙන් අවශ්‍යනවා මේකට Google account එක අනිවාර්යෙන් ඕනේ blogger site එකට register වෙන්නේ ඒක අනිවාර්යෙන් හතරම දෙන්න මෙතන publish your presence your way create and give beautiful blog it is easy and free මෙතන create your blog කියන උඩට click කරලා click කරන්න මෙතන first thing එකද first right මෙතන ඔයාලගේ දැන් ඔයාලගේ sign in ඉන්න වෙයි ඔයාලගේ Google account එක හරහා Google එකට continue වෙන්න මෙතන ටික වෙලාවක්යි මේ ආකාරයට Google මෙතන load කරලා මෙතන chosen account කියනක මෙතන ඔයාලගේ mail address එක මෙතන select කරලා ඔයාලගේ mail address එක click කරලා ඔයාලගේ password එක enter කරන්න මේ ආකාරයට password එක enter කරනවා හරි strongly password එක අනිවාර්යෙන් අර මම ඉස්සෙල්ලා කියන වගේ හැම වීඩියෝම කියන වගේ strong password එක අනිවාර්යෙන්ම හැම වෙලෙම enter කරන්න බලන්න ඒක ඔයාලගේ ගොඩක් වැඩ මේ ඔයාලගේ වැඩේට වැඩගත් මෙතන strongly password එක මෙතන enter කරලා මම අපගේ පාස්වර්ඩ් එක එන්ටර් කරලා මේ විදිහට ඔයාලගේ Google Blogger එකට ඔන් බෝඩින් එකේ ලෝඩ් එක මම මේ විදිහට ට්‍රාන්ස්ලේට් දාගන්න මේ විදිහට සිංහලයි ගොඩක් අදගත් මොකද මේ වීඩියෝ බලන්නේ ඉංග්‍රීසි පිරිස නිසා මේ විදිහට මම මගේ ලැන්ග්වේජස් එක සිලෙක්ට් කරගත්තා රයිට් මෙතන දාන්න ඕන ඔයාලගේ choose your name for blog again ඔයාලගේ blogger name එකේ title එක දාන්න ඕනේ ඔයාලගේ display වෙන හැටි title එක දාන්න හිටියන ඔයාලා මගේ channel එකේ නම් මේ විදිහට දාන්න මොකද මම channel එක ගැන blogger කරන්නේ ඔව් මම channel එක blogger කරන්න නිසා මේදර ඔයාලගේ blogger address එක දාන්න දැන් blogger address එක දාන්න ඔයාලගේ channel එකේ නම්ම දාන්න blogger address එකේ මේ විදිහට නම copy කරගෙන ආවිල්ලා blogger address එක දාන්න මේ විදිහට histan තියන්නේ දෝ විතර ගහන්න බලන්න ඔයාලගේ මම දාන්න KNS teach tutorial කියලා මේ විදිහට මගේ channel එකේ නම blogger එකේ link එකට දාන්න බලන්න මේ ආකාරයට ඔයාලට දාන්න tata hita payoko choose url your blog එක තමයි අපිට දාන්න ඕනේ මෙතන ඔයාලගේ url එකේ නම දාන්න මේ ආකාරයට දාලා වටේ then next කියන එකට click කරාන් පස්සේ ඔයාලට confirm your show name කියන කෙනෙක් බලන්න අපිට ඔයාලගේ name එක දාන්න ඕනේ channel එකේ නම ආය දාන්න ඕනේ මේ ආකාරයට මේ display name කියන channel එකේ නම මේ ආකාරයට දාලා මෙතන මෙතන ඔයා අපි කියන එක මේ විදිහට දාලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ blogger එකට මෙතන show name updated කියලා වෙලා තියෙනවා මේ විදිහට ටික වෙලාවකට මේක load වෙයි මේ ආකාරයට මම ආයෙ දෙන්නම් බලන්න මේ විදිහට මම ආයෙ මෙතන refresh දාලා මම blogger site එකට මේ ආකාරයට ගිහිල්ලා වල ඔයාලගේ මෙතන ගිහිල්ලා වල මෙතන blog එකේ තාන්න මම මේක language එක දාගන්නමයි Google account එකේ මේ විදිහට my account මේ විදිහට මම search කරනයි language එක කරන මේ විදිහට my account google.com මේ විදිහට Google කොහොමද කියලා හොයලා කරන් පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයාලගේ my account google.com එක මේක තමයි අපිට Google ලගේ ඔයාලගේ ගිණුම මෙතන බලා ගන්න පුළුවන් ඒ මෙතන load වෙයි සාමාන්‍ය ටික වෙලාවක් කැමතිද load වෙන ඉතින් ඔයාලා මෙතන මෙතන මේ පොත්ගලික තරතුරු කියන ඔප්ෂන් එක දීලා මෙතන languages එක select කරගන්න පුළුවන් මෙතන භාෂාව select කරගන්න United States and the United Kingdom language එක enter කරගන්න මේ විදිහම language එක වැරුම විදිහට edit කළා මේ විදිහට English කියලා මේ විදිහට select කළා English කියලා select කළා මෙතන India English දාගන්න මේ විදිහට සුරගන් select කරලා මෙතන
මෙතන මම ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මගේ ලැන්ග්වේජ් එක සම්පූර්ණයෙන්ම ඉංග්‍රීසි වලින් කන්වර්ට් වෙලා තියෙනවා කියන අපිට ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක හරියට මේක කරන්න පුළුවන් අපිට ගොඩක් හොඳට කර ගන්න පුළුවන් රයිට් මෙතන ඉංග්‍රීසි දාගන්න දවසෙ මෙතන ක්‍රියේට් බ්ලොග් කියන එක දෙන්න රේසියම් කර ගන්න පුළුවන් මම සරලව මුලින් දැන් කියන්න මෙතන ක්‍රියේට් බ්ලොග් කියලා ඔයාලා බ්ලොගර් ටයිටල් එක මෙතන දෙනවා ටයිටල් එක දීලා ඒ කියන්නේ මම කැලේ ග්‍රාම දුන්නා මෙතන කේ එන ස්ට්‍රේට් ඕර් ලීගල මෙතන දීලා මෙතන නෙක්ස්ට් කියන එක මෙන්න මේකට දෙනවා ඔයාලගේ බ්ලොගර් ඇඩ්‍රස් එක මෙතන දාන්න ඕන ඔයාලගේ දාන්න ඔය බ්ලොගර් ඇඩ්‍රස් එක ඔයාලගේ වෙබ් පේජ් එකේ මූලික ඇඩ්‍රස් එක blogs.com මෙතන knstretch.tutorial.blogs.com තමයි මගේ blogger site එකේ URL එක වෙන්නේ මේ URL එක දීලා මෙතන save කියන බටන් එක පාරක් ක්ලික් කරන්න. ආ right මෙතන message එකේ blog created කියලා. මේ තියෙන අපේ blog එකේ interface එක මෙතනින් අපිට කැමති මෙතන මම මෙතන new post කියන option එක වලට ඔයාලගේ post එකක් දාගන්න පුළුවන් මේකට. මෙතන ඔයාලගේ ස්ටැට්ස් කියන එකේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ page එකේ view එක මෙතන ඔයාලගේ කොච්චර followers ලා ඉන්නවද කටහපිය කටහපිය මෙතන ඔයාලගේ post ගන්න බලන්න පුළුවන් මෙතන comments ගන්න බලන්න පුළුවන් ඔයාලගේ මෙතන ඒක තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මගේ channel එකේ නම kenstar right මෙතන ඔයාලට comments බලන්න පුළුවන් මේ option එක වලට මෙතන earning කියන එක ඔයාලගේ කොච්චර මුදලක් ඔයාලා ඉපයවද කියලා මෙතන බලා ගන්න පුළුවන් මේ earning කියන page එකකින් අපිට මේක adsense account එක create කරලා අපි page එක හදලා blogger එක හදලා අපිට monetization apply කරන්න පුළුවන් මේ create adsense account එක option එකේම වැඩි කියන්නේ නැහැ මෙතන pages කියන එක අපිට මේකේ page edit කරන්න පුළුවන් page manage කරන්න පුළුවන් මෙතන layout එක මෙතන theme audio තමයි තියෙන මේ settings ටික තවද කියනවනේ මෙතන අපිට custom domain එක නැත්නම් අපිට මේ තියෙන්නේ අපිට blogger site එකම වල පෙන්නන්න නම් blogger site එකම මේ විදිහට මම මෙතන post එකක් දාලා පෙන්නන්න blogger site එකේ මම channel එකේ URL එක මේ විදිහට copy කරලා ඇවිල්ලා මෙන්න මේ ආකාරයට channel එකේ URL එක copy කරලා මේ විදිහට enter කරලා බලන්න මේ විදිහට channel එකේ URL එක මම දාගන්න මේ විදිහට channel එකේ URL දාගෙන මෙතන මම publish කියන එක දීලා මෙතන publish කියලා පෙන්නනවා මගේ blogger site එකට දාගත්තු URL එක කොහොමද පෙන්නන්නේ මේ මෙතන මේ publish කියලා මෙතන වට මේ විදිහට පටා ගන්න පුළුවන්ගේ මම මේ විදිහට පෙන්නන මේ ඇහැ ලකුණ වට view කියන එක අනිවාර්ය ඔබනේ view කියන එකෙන් අපිට මේ කර ගන්න පුළුවන් view කියන එක ගුවට පස්සේ වල load ටි ඊළඟ interface එකට මෙන්න මේ ආකාරයට වට ටික වෙලා කයි මේක load වෙනක මේ විදිහට ඊළඟ interface එකට load ටි මේ වරට ඔයාලට මේක URL එක copy කරගන්න පුළුවන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන URL එක සාමාන්‍ය ටිකක් දිගු URL එකක් මෙතන තියෙන්නේ මෙතන knstutorial.blogspot.com/p.blogpage.html කියන URL එක තියෙනවා මෙතන බලා ගන්න පුළුවන් ඔන්නෝම තමයි URL එක තියෙන්නේ right මෙතන මගේ internet problem එක ගිහලා තියෙනවා මම මෙතන බලමු අපි මේ විදිහට create කරගන්න ආයි මේ ආකාරයට මම refresh දාගන්න site එක මේ ආකාරයට site එක refresh දාගෙන දින blog site එක පොඩි අවුලක් තියෙනවා පොඩි ब्लॉगर वेबसाइट राइट अब मेतन ले अवट की सेटिंग की पेन सेटिंग की कस्टम डोमेन ऐड कर मेतन बड़ा मेतन मेतन पब्लिशिंग बड़ा पब्लिशिंग की पेज की ब्लॉग एड्रेस मेन यूआर ब्लॉग एड्रेस दी අපිට එඩිට් කරන්න පුළුවන් බ්ලොග් ඇඩ්‍රස් එක ආයෙත් වරගෙන ඇඩ්‍රස් එක ඇඩ් කරන්න පුළුවන් මෙතන වලට මේ කස්ටම් ඩොමේන් කියන එක වලට new domain ඇඩ් කරන්න පුළුවන් වල කස්ටම් ඩොමේන් ඇඩ් කරන්න පුළුවන් මෙතන කස්ටම් ඩොමේන් කියන page එකෙන් ඊකස වලට buy a domain කියන එක වලට domain එක buy කරන්න පුළුවන් වලට මෙතන .com domain එක .lk.org වගේ domains buy කරන්න පුළුවන් මෙතන google domains කියන යාඩම දි link කරලා දෙන google ලගේ domains මෙතන අපිට බලා ගන්න පුළුවන් අපිට ශ්‍රී ලංකාවට මේක availability නැහැ එනිසා අපිට මෙතන බලා ගන්න url domain not available in your country region කියලා මෙතන බලා ගන්න පුළුවන් මම ආ channel එකට ගිහලා බලනනම් අපේ google board site එකේ මෙතන post කියන එකට ගිහලා post කියන එකට මෙන්න මේ ආකාරයට මම ගිහලා මෙතන මම දාපු post पोस्ट मैं पेन मेरे मैं न्यू पोस्ट की दी मैं मे आगे मेरे टाइप कल मेरे पब्लिश की दी पेन मम ब्लॉग मैं प्रीव्यू पेन मे ब्लॉक मैं कन्फर्म की तिना मे आगे कन्फर्म दी मेरे बड़ा आप पब्लिश कर ब्लॉग मेरे दीन मैं मे आगे लोडे सामान मेजर मे इंटरनेट रीसेट करना मैं मेक ऐक्स करना इंटरनेट रीसेट तीन මෙතන මම ආයි Wi-Fi කනෙක්ට් කරගන්නම් මගේ මේ ආකාරයට මේ ආකාරයට Wi-Fi මම කනෙක්ට් වෙන්න දාලා තියන්න මම රීෆ්‍රෙෂ් කරලා බලන්න කොහොමද සයිට් එකේ ප්‍රීවියු එක මේ දින අපි බ්ලොගර් එකේ ප්‍රීවියු එක වල බලා ගන්න පුළුවන් මෙතන මේක තමයි බ්ලොගර් එකේ ඉන්ටර්ෆේස් එක වලක හෝම් එක බලා ගන්න පුළුවන් මෙතන knstretch.tutorial කියලා නම තියෙනවා channel එකේ නම මම ගාලා දිනවා මෙතන බලා ගන්න මෙතන powerful blogger මෙතන themes by මෙතන මේක අපිට theme මම ඔයාලට theme කොහොමද ඇඩ් කරන්න කියලා පෙන්නන්න මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් බ්ලොගර් සයිට් එකේ ගිහලා මෙතන ඔයාලට themes කියන option එකක් තියෙනවා මෙයාලගේම themes set කරන්න පුළුවන් අපිට මෙන්න මේ themes කියන option එක හරහා ඔයාලට පෙන්නන්න මෙතන මේ තියෙන බ්ලොගර්ලාට තියෙන customized free totally free දෙන themes බලා ගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ ඔගේ themes බලා ගන්න පුළුවන් සාම මෙතන ඔයාලට paid theme තවරම ඉලදී ගන්න පුළුවන් මේ domains වලට හල්ලි දීලා
අවට හොඳ ප්‍රොෆෙෂනලි ඩොමේල් ගන්න පුළුවන් වලට සල්ලි දීලා මේ විදිහට පේ කරලා මෙයාලට තව අපිට ලස්සන එඩිට් කර ගන්න පුළුවන් මිත්‍ර මම මෙන්න මේක බ්ලොගර් එක වන්දාගෙන වලට පින්නනම් කොහොමද මේක ඇප්ලයි කරගන්නේ කියලා මෙන්න මෙයාලට දාගෙන මෙතන ඇප්ලයි කියන බටන් එකට ක්ලික් කරන් පස්සේ වලට තේම් එක ඇඩ් කරගන්න පුළුවන් මේ ඩිෆෝල්ට් දීලා දෙන තේම් එකට වැඩිය ලස්සන තේම් එකක් වෙනවා මේ තේම් එක අන්න එක ඇඩ් කරන වලට ප්‍රීව් කියන එක බලා ගන්න පුළුවන් ප්‍රීව් එක බ්ලොගර් එක කොහොමද මේක තියෙන්නේ කියලා ඒකනම් මම වැඩි කියන අවශ්‍ය නැහැ ඔය විදිහට බලා ගන්න පුළුවන් මෙතන වලට ඇප්ලයි කියන එකෙන් බලා ගන්න පුළුවන් ඇප්ලයි කරලා වල බ්ලොගර් එකට තේම් එක තේම් එක තාම මගේ එකට ඇඩ් වෙලා නැහැ මම විතර කස්ටමයිස් කියන එක දීලා මෙන්න මෙයාකට මේ විදිහට තමයි ප්ලේ ටෙම්ප්ලේට් එක රීප්‍රීව් වෙන්නේ මෙන්න මෙයාකට අපිට මං හිතන එක පේට් කරලා අපි ගන්න ඕනේ ඉතින් මේක අවරියට ඇඩ් වෙන්නේ නැත්නම් අපි වෙබ්සයිට් එකට ඉඳලා මම කස්ටමයිස් කියන එක දීලා බලනවා කොහොමද කස්ටමයිස් එක අපි ඇප්ලයි කරගන්නේ කියලා. ඔයාලා මේක දාගත්තට පස්සේ ඔයාලා ලේඅවුට් එක ඔක්කොම දාගත්තට පස්සේ නිව් ඩොමේන් ඇපිලේට් සක්සස්ෆුල් කියලා මැසේජ් එකක් එනවා. ඒ කියන්නේ අපි ඩොමේන් එක ඇප්ලයි වෙලා තියෙනවා. මම ඔයාලා රීවර්ස් දාලා බලනවා නම් කොහොමද අපි ඩොමේන් එක සෝරි තේම් එක මේ දිනේ මගේ තේම් එක අපි ඇප්ලයි කරගත්ත තේම් එක බලන්න බෑ. KNS stage tutorial කියලා එක තේම් එක බලා ගන්න අපි ඇප්ලයි කරපුවා තේම් එක ඔන්නෝගේ තමයි මේ තේම් එක වෙන්නන්නේ ඔන්නෝ කරට. ඔන්නෝ තමයි ඉතින් මේ ඔවිදේ තමයි වෙන්න තේම් එක. මම පෙන්නන බ්ලොගර් එකට ඔයාලගේ YouTube වීඩියෝ එක ඔයාලට අප්ලෝඩ් කරගන්න පුළුවන් සහ ඔයාලගේ channel link එකට මේකට publish කරගන්න පුළුවන් මම විතරම URL එක copy කරගෙන ආයෙම මම මේක මෙයා කරට යනවා මෙතන post කියන page එකට මෙන්න මෙයා කරට ගිහින් මෙතන මම post එක හරියට බ්ලොගර් එකට දාගන්න මෙන්න මෙයා කරට බලාගන්න පුළුවන් මෙතන new post කියන button එක උඩ කරලා click කරා පස්සේ ඔයාලට new post කියන click කරා මෙතන ඔයාලගේ ඔයාලගේ normally paste කරන්න ඕනේ ඔයාලගේ blogger site එක මෙතන paste කරාන් පස්සේ link එක paste කරලා මෙන්න මෙයාකට මේ පබ්ලිෂ් කියන කොට ප්‍රතිරේ මෙතන confirm කියන එක දෙන්න confirm කියන එක දෙන්න පස්සේ ඔයාලට බලන්න ඕනේ මෙන්න මෙයා කරාට ඔයාලගේ blog site එක මේ විදිහට අවිල දින ඔන්න වගේ ඉතින් අපි URL එක link එක අපි site එකේ URL එක අපි channel එක add කරපු URL එක තමයි ඔන්නක තියෙන්නේ ඔන්නක තමයි සර්වර් channel එකට blog site එකට add කරන්නේ channel එක link එක add කරලා ඔන්නක තමයි දැන් මම විතර custom domain ගැන කතා කරන්න custom domain තමයි ඒක ගොඩාක් වැදගත් වෙන්නේ මේ ආකාරයට blogger site එකට ගිහිල්ලා මෙතන ඔයාලා බලන්න පුළුවන් settings කියන icon එකට click කරාන් පස්සේ මෙතන බලා ගන්න පුළුවන් යට දිනව මෙතන custom domain කියන page එකට click කරලා මෙතන buy a new domain කියන එක එකපාර click කරන්න බලන්න මම බලමු කොහොමද google එකෙන් domain එක ඔයාලා buy කරලා ගන්න සහ ඔයාලගේ domain එකට add කරගන්නේ කියලා පොඩ්ඩක් අපි pivot wall පොඩ්ඩක් බලමු මෙන්න මේ video එක අර මෙතන වල load වෙයි මෙතන domains.google.com කියන URL එක වලට load වෙන මෙතන බලා ගන්න පුළුවන් මෙතන KNS stage tutorial කියලා මෙතන මේ ආරම්භ search කරලා අපි default දීලා තියෙනවා මෙතන themes available නැද්ද කියලා මෙතන වඩ බලා ගන්න පුළුවන් මෙතන මේ KNS stage tutorial.us කියන domain එක available තියෙනවා මෙතන USD 12ක් කියන එක අවුරුද්දකට අපිට ගන්න පුළුවන් මාසෙකට USD 12 බැගින් ගන්න පුළුවන් domain එක අපිට බලා ගන්න පුළුවන් මෙතන KNS tutorial.1 කියන domain එක වගේ domain සහ prices සමග අපිට store ඔය ප්‍රයිසස් අනුව මේ ටික ඇස්ට්‍රෝල කරනවා ස්ටෝ කියන එක ගොඩක් වැදගත් අපිට හයි ක්වොලිටි ඩොමින් එක විදිහට අපිට පේ කරන්න පුළුවන් ඒක ගොඩක් ගණන් ඒ කියන්නේ එක ස්ටෝ කියන අපිට ඒක කී මේ ඩොමින් එක ගොඩක් හයි වැලියු එකක් තියෙන වටිනාකමක් තියෙන නිසා ඒ තමයි ඒක වෙන්නේ ඔයාලට පුළුවන් මෙතන මේ වගේ ඩොමින් සර්ච් කරගන්න පුළුවන් .usa ඩොමින් මෙතන .com ඩොමින් එක වලම .com ඩොමින් ගොඩක් අයගෙන ඔයාලා බලා ගන්න පුළුවන් .com ඩොමින් එක ගන්න පුළුවන් .us 12කට URL එකට ගන්න පුළුවන් ඔයාලට .net එක ගන්න පුළුවන් .org ගන්න පුළුවන් .info .xyz තමයි basically popular ඩොමින්ස් තමයි මේ තියෙන්නේ ඔයාලට පුළුවන් මේ .com එක මම අරන් පෙන්නනවා මේ විතර .com එක select කරලා ඔයාලා තියෙන්නේ this name has popular indian .com කියලා මෙතන බලගන්න this words this name selected correctly with this name easy production this type in hat මෙතන බලගන්න පුළුවන් ඉස්සර දෙල තියෙනවා ඔයාලට පුළුවන් මෙතන මේක buy කරන්න නම් මෙතන buy කියන එක buy කියන උඩ එකලා පාර click කරාන් පස්සේ ඔයාලට buy කර එක පාර click කරාන් පස්සේ ඔයතර ඩෝට් ඩී වලගේ ඉන්ටර්ෆේස් එක මේ විදිහට බලා ගන්න පුළුවන් මෙතන අපි ප්‍රී රිව් එක ඉන්නේ මෙතන USD වලින් කරන්සිය තියෙන්නේ ඔයාලා බලා ගන්න පුළුවන් අවුරුද්දකට USD 12ක තමයි ප්‍රමාණයක් වෙන්නේ මේක අපිට බොහොම අඩු මුදලකට ගන්න පුළුවන් සුපිරිම Google එකේම සුපිරි.com domain එකක් කිසි බයක් නැතුව මෙතන අපිට අවුරුදු 10කට select කරගන්න පුළුවන් USD අවුරුදු 10කට select කරගන්න USD කිසි විස්සට මෙතන අපිට privacy protection එක on කියලා දාන්න මෙතන revenue කියන එක on එක දාන්න අනිවාර්යෙන් දාන්න ඒතකොට අපිට automatically අපි card එකෙන් අපිට renew වෙන domain එක අපිට ඒ අවුරුද්ද අවසානයේ එක තමයි මේකෙන් වෙන්නේ මාසය අවසානයේ අපිට automatically automatically සල්ලි කපා ගන්න ගත්තම මෙන්න card එකේ මේ auto renew is on කියන එක ඔක්ට් කරගෙන පස්සේ ඒක තමයි වෙන්නේ දැන් ඔයාලට පුළුවන් මෙතන කස්ටම් ඊමේල් කියන එක අපිට මෙතන අපිට කස්ටම් ඊමේල් එක ලින්ක් කරන්න පුළුවන් අපිට මේ අපේ අපි උදාහරණයක් වශයෙන් ගත්තා අපි tech.knstechtutorial.@ මෙතන බලා ගන්න පුළුවන් අපිට අපේ නම දාලා මෙතන tech.knstechtutorial.com කියලා වගේ එමා දා ගන්න පුළුවන් මෙතන අපිට ඒකට USD 12කට අමතර මාසයක යවන්න ඕනේ අපිට ඒක අවශ්‍ය නැති හින්දා මම ඊතරම අපිට ඒක දාගත්තු අපිට වෙනම අමතර මෙයාලට pay කරලා හදා ගන්න අපිට ඕනේ නැති නිසා ඒක වැඩගත්තු ඒකට හදා ගන්න පුළුවන් මෙතන check out කියන බටන් එක උඩ කරලා click කරලා බලා ගන්න පුළුවන්
అప్లైర్ యూ కంట్రీ టు మెయిన్ ఎస్బి నోట్ అవైలబుల్ ఇలా వల్ల కరంట్రీ కంట్రీ సెలెక్ట్ కరగాను అని మీద యువర్ డివైడెడ్ స్టేట్స్ రెడ్ డొమైన్ ని అవైలబుల్ మీద ఐ హావ్ బిల్లింగ్ ఇస్ కంట్రీ ని ఇలా వల్ల వాళ్ళకి డొమైన్ ని యాడ్ కరగాను ప్లస్ సరళవ నీ వర్ది ఆకారట మీకట లేస్ చేయమ డొమైన్స్ డాట్ గూగుల్ డాట్ కామ్ అంటే గూగుల్ డొమైన్ లకి యాడ్ కరగాను డొమైన్ ని ఉన్న ఆకారట ఆ వాట తాపి నేన పోస్ట్ గా కొమద బ్రాట్ మీ వదల నీ వదల వాట తీన మీదన చెక్ అవుట్ కిని కూడా కవర క్లిక్ కరం బాస్ చెక్ అవుట్ కిని కూడా క్లిక్ కరం బాస్ వాళ్ళకి పేమెంట్ తమనత వాళ్ళకి గేమ్ కడితే కొరన పేజ్ లోడ్ అవ్వడం మేటిగా ఫీల్ కల్లా మేటిగా ఫీల్ కల్లా వాళ్ళ పర్చేస్ ఎక్కరం దీని వాళ్ళకి మీకు అకౌంట్కి పెడతాం దీన్ని మీకు రన్ చేసి మా పైన మాకు బ్రోకర్ సైట్ ఇట్లా మీద టచ్ మీ కట్ ట్యూటోరియల్ మాకు బ్రోకర్ సైట్ అనేది పోయినా మీ మీ కరెక్ట్ మీద మా బ్లోగర్ డాట్ కామ్ క్లీ సబ్స్క్రైబ్ బ్లోగర్ డాట్ కామ్ క్లీ సర్చ్ చేయాలి మీ కరెక్ట్ మీద వెండి మీ లింక్ యూఆర్ కారా మంగి నెంబర్కి పోస్ట్ తాపుదంట మీ దీని పోస్ట్ అవుతుందంట మామకి మీకు స్క్రీన్ షాట్ ట్యాగ్ కావాలి మనం పోస్ట్ అప్లోడ్ కలిపి మీద ఛానల్ దగ్గర మేము కరెక్ట్ కూడా మాట పిన్నాను సార్ మీ కరెక్ట్ ఇక్కడ డెస్క్టాప్కే సేవ్ తీయలే మేము మేము కరెక్ట్ డెస్క్టాప్కే మీరు సేవ్ తీయలే మనం న్యూ పోస్ట్ కింద కూడా క్లిక్ కల్లా మమ్మల్ని మీతని గేదిన వాట బహుమతి హరిగటం బ్లోగర్ ఎక్కట అట్కర్ కానీ ఇలా ఫోటో ఎక్క నివారది మీద మిత్ర ఇమేజెస్ కింద సెలెక్ట్ కల్లా మిత్రం వాళ్ళ అప్లోడ్ ఫ్రమ్ యూ కంప్యూటర్ కింద మేము కాబట్టి సెలెక్ట్ కల్లా అప్పుడు ఫ్రమ్ యూ కంప్యూటర్ కింద మీరు సెలెక్ట్ కల్లా ఇమేజ్ సెలెక్ట్ కరా వాడ మీద ఫొటోస్ కింద మీరు సెలెక్ట్ కరా ఫస్ట్ మిత్రం లోడింగ్ కెళ్ళి పెట్టే మీద వాళ్ళకి లోడింగ్ అప్లోడ్ కన్నా ఇంటర్ఫేస్ మీద లేట్ వాటికి వెళ్ళాక మీకు లోడ్ ఉన్నగా వాళ్ళ వెయిటింగ్ కదా దీన్ని దీన్ని వారు మీకు లోడ్ ఉన్నాక మీరు మీ కరెక్ట్ ఫ్రమ్ గూగుల్ ఆల్బమ్స్ అప్డేట్ కదాలనే కంప్యూటర్కి అప్పుడు డొమైన్ విన్ మీకట బాగా మిత్ర వాళ్ళ ఫొటోస్ కింద మీరు సెలెక్ట్ కల్లా మీద అప్లోడ్ ఫ్రమ్ యూ కంప్యూటర్ కింద మీరు మీకు అడుగుతున్నాం ఫస్ట్ టోస్ ఫైల్ కింద కూడా క్లిక్ కల్లా మిన్ మీద కరెక్ట్ బలగా డెస్క్టాప్ పికప్ సేవ్ కొరు ఫైల్ మిన్ మీద కరెక్ట్ తీరు మాకు ఛానల్కి డాష్ బోర్డ్కి టోటల్ ఫోటో గాలి తీరు మాకు బల్బ్ మీద అప్లోడ్ ఉన్నాక వాళ్ళు మీకు పిరిన్న అవి మీకు సామాన్య సీరు సీఏ అన్నమాట మీ ఇంటికి వెళ్ళాక వినాడి వినాడి అది ఎక్కువ రైట్ ఒకటి పసి ఆవాలి పసి వాడ బలగన సెలెక్ట్ కింద కూడా వారు క్లిక్ కరం పసి వాట బలగనప్పుడు వాడ కెమ తీరు వాడ మీకు కస్టమైజ్ అయినంత వాడు మీకు యాడ్ కరగనప్పుడు మీ ప్రమాణ అను యాడ్ కరం పసి మీద మీద పబ్లిష్ కింద క్లిక్ క్లిక్ కల్లా మీద కన్ఫర్మ్ కింద కూడా వారు క్లిక్ కరాలి దీన్ని రైట్ వాడ బలగనప్పుడు మీద కన్ఫర్మ్ ఉన్నాం పసి మీద మా పైన మాకు దాకా ప్రీవియగా మీద మా సైట్ ఎక్కడికి మాకు లోవర్ సైట్ ఎక్కడికి మీద మీద కరెక్ట్ మీ మీద బలగనప్పుడు మా బ్లోకర్ సైట్ ఎక్కడికి మీ మీద కరెక్ట్ రెడ్ మీ బలగనప్పుడు కేఎన్ స్ట్రీట్ ట్యూటోరియల్ మన దాపు పోస్ట్ ఇక్కడ ఫోటో వైపు బలగనప్పుడు వెళ్ళాలి నేను మీ మీద కరెక్ట్ ఉంటాను సార్లో బ్లోకర్ సైట్ దాకా ఫోటో పెట్టుకోవడానికి కష్టం డొమైన్ పెట్టుకోవడానికి కూడా ఇది వాళ్ళకి ఉండదు తను వారే అప్పి ఇలా కూడా అవుతుంది వెళ్ళటమే ఐబోన్ క్లిపిల్ కనుక సీజన్ ఛానల్ ఇంకైనా తర్వాత అడుగుతుడి ఎక్కడమైన సీజన్ మీకు ఎదురు అయింది మమ్మల్ని వీడియో కదా రావడం కొహమైన బ్లొగ్ బ్లొగ్ వెబ్సైట్ ఏమైనా బ్లొగర్ సైట్గా నీరు మా బ్లొగ్ సైట్ క్రియేట్ కర్ కానీ అయితే వీడియో పడాలి వారి ఛానల్ ఎక్కడ అడుగుతున్న ఛానల్ అయితే ఎదుగుతున్నాను దానికి ఇలా ముడి గూగుల్లో ఎక్కడ మీద వాళ్ళ సెర్చ్ కరండి మీద బ్లొగర్ కిలోమీటర్ సెర్చ్ కరండి బ్లొగర్ బ్లొగర్ కిలోమీటర్ సెర్చ్ కరం పస్తే వాట మీద రిసార్ట్ బ్లొగర్ కి అనేది మాకు హెడ్ న్యూస్ బ్లొగర్ కి అని అప్పుడు అప్పి అప్పుడు బ్లోగ్గా ఏమైతే అప్పుడు ఆర్టికల్ సహిత వాళ్ళ సామాన్య బ్లోగర్ వెబ్సైట్ హదాగా కూడా పొడి వెబ్సైట్ హదాగానుకో అలాగే మాకు అన్ని సామాన్య యూట్యూబ్ కింద ప్లాట్ఫామ్ మీద సమాన ప్లాట్ఫామ్ మీద తమ బ్లోగర్ డాట్ కామ్ కింద కానీ బ్లోగర్ రేగా కానీ హెదీను బ్లోగర్ రేగా గూగుల్లోకి గూగుల్లోకి తమ బ్లోగర్ రేగా ఉండదు ఇవన్నీ గూగుల్లోకి బ్లోగర్ సర్వీసింగ్ బ్లోగ్ పబ్లిషింగ్ మల్టీ యూజర్ బ్లోగ్ ప్రొవైడ్ సర్వీస్ అంటే మీకు అప్పుడు మొంటైజేషన్ కింద ఫాస్ట్గా మారా ఎర్న్ కరెంట్ పూర్వం మొంటైజేషన్ మాకు పోయిన మొంటైజేషన్ బ్లోగర్ మొంటైజేషన్ మీ బ్లోగర్ మోనటైటేషన్ మొంటైటేషన్ మీద మోనే టై సేషన్ బ్లోగర్ మొంటైజేషన్ మొంటైజేషన్ కింద బ్లోగర్ అంటే యాడ్స్ అండ్ నేమ్ యాడ్స్ అండ్ అరగినప్పుడు ఎర్న్ కరెంట్ బ్లోగర్ మొంటైటేషన్ కింద బ్లోగర్ మొంటైజేషన్ కింద మీద బ్లోగర్ సైట్గా మీద బ్లోగర్ సైట్ ఫస్ట్ థింగ్ మీద బ్లోగర్ డాట్ కామ్లోకి మీద ఫస్ట్ సైట్ ఏమైనా ఉంటుంది లింక్ ఇవ్వటం అన్నప్పుడు మీద మీద వాళ్ళకి గూగుల్ అకౌంట్ అనివార్యంగా అవసరం మీకు గూగుల్ అకౌంట్ అనివార్యంగా ఉంటే బ్లోగర్ సైట్గా రిజిస్టర్ మీకు అనివార్యం ఉంటుంది మీద పబ్లిష్ యువర్ ప్రెసెన్స్ యూ వే క్రియేటివ్ అనుకు బ్యూటిఫుల్ బ్లోగ్ ఇట్ ఈస్ ఫేసి అండ్ ఫ్రీ మీద క్రియేటివ్ బ్లోక్కి నేను కుదిరి క్లిక్ చేయాలి క్లిక్ కరండి మీద ఫస్ట్ థింగ్ ఇండ్ ఫస్ట్ రైట్ మీద వాళ్ళకి విధంగా వాళ్ళకి సైన్ ఇన్ ఇన్ వెయ్యి వాళ్ళకి గూగుల్ అకౌంట్ కారా గూగుల్ ఇక్కడ కంటిన్యూ అయిన మీద వాటికి వెళ్ళాక మీ కరెక్ట్ గూగుల్ మీద లోట్ల మీద చూసాను అకౌంట్ కనుక మీద వాళ్ళకి మెయిల్ అడ్రస్గా మీద సెలెక్ట్ కర్లా
ඔයාලගේ මේල් ඇඩ්‍රස් ක්ලික් කරලා ඔයාලගේ පාස්වර්ඩ් එක එන්ටර් කරන්න මියාකාරයට පාස්වර්ඩ් එක එන්ටර් කරන්න ඕන හොඳ ස්ට්‍රොන්ග්ලි පාස්වර්ඩ් එක අනිවාර්යෙන් අර මම ඉස්සෙල්ලා කියන වගේ හැම වීඩියෝම කියන වගේ ස්ට්‍රොන්ග් පාස්වර්ඩ් එක අනිවාර්යෙන්ම හැම වෙලෙම එන්ටර් කරන්න බලන්න ඒක ඔයාලගේ ගොඩක් වැඩ මේ ඔයාලගේ වැඩේට වැඩගත් මේ විදිහට ස්ට්‍රොන්ග්ලි පාස්වර්ඩ් එක මේ විදිහට එන්ටර් කරලා මේ විදිහට Right, oh, itu deh. Mama pakai password deh enter kalah. Meja deh wala. Oke, Google Google kerja kita onboarding ini load deh. Mama itu translate dah karena meja deh single lagi. Udah kerja kita mau ketemu video balan English perisai nisa meja deh. Mama, mau kita language sih select kerja. Right, meja deh dana wala ke choose your name from blog. Again wala ke blogger name meke title lagi dana wala ke display ini heading. Title lagi dana hitan wala pakai channel lagi nama meja deh dana mau ketemu channel lagi karena blogger keran nih. Oh, man channel lagi blogger keran nih sa. Major orang itu blogger address kita, dan blogger address kita, dan orang channel kita, nama dana blogger address kita, major. Nama copy kerana kita blogger address kita, dan major. Histen tiada itu major kahana beri orang kita, mana dana K N S teach tutorial kita, major mungkin channel kita, nama blogger kita link kita dana beri na media karya itu orang dana. Tatah kita bayar aku. Jose URL your blogger kita, mana beri dana itu, orang kita URL kita, nama dana media kita dalam itu. Then next kita beri orang kita kerana pasti orang. Confirm you show name kini kini udah balangan apa orang ini name kita anu channel lagi nama aja anu media kali itu, kami itu display name kini channel lagi nama media kali dalam itu nih, itu nih, wah apa kini kami itu dalam bahasa orang balangan orang orang blogger kita itu nih show name update itu level lagi nih, itu orang tiga orang kami itu load media kali itu mengai dalam balan nih, kami itu mengai itu nih refresh dalam mengai blogger site kita media kali itu level lah. Walaupun macam ni kilo walaupun blognya tangan ni bang, mami kalau language juga dah kena mai Google account ni kami itu, mai account kami itu mahu search kerana language juga kerana kami itu, mai account google.com kami itu, google account kita search kerana pasal pelakon apa kami itu, walaupun mai account tu google.com juga, mereka tu mai apa google lagi, walaupun gini buat, macam pelakon apa orang ni, macam load deh sama nanti kita pelakon kami itu load ni, kerana kami itu macam ni, potong itu terus kita option ni kerana macam language juga sila kerana apa kami itu, bahasa apa sila kerana United States ni tu United Kingdom language juga enter kerana kami itu, mana language juga baru kami itu edit kerana kami itu, English kerana kami itu sila kerana English kerana sila kerana kami itu, India English dah kerana kami itu sulakan sila kerana kami itu, macam mana, orang pelakon apa kerana language juga sempurna English suling kerana notla dia ni, jangan apa English language juga terasa kami kerana orang itu buat, modal kerana kami itu right, macam English dah kerana kami itu, create blog kini kerana kami itu, kerana kami itu mangga sarlo mulai dengan kita, kita create blog kita orang blogger title lagi kita dengar title lagi tidak, ikan nama channel kita itu kita ke ini straight over lagi kita tidak, kita next kita kami ini mereka tidak orang blogger address kita kami itu dah nuna lagi, dah nuna blogger address kita orang web page juga mulai ke address kita blogger.com itu ke ini straight over tutorial blogger.com, sama yang kita blogger site ke URL lagi ini main URL lagi tidak, kita save kita button kita baru klik kerana Alright, macam mana message kita blog created kila. Macam ini apa blog kita interface kita. Macam ini apa kita kemati macam mana. Mem kat macam mana new post kini option ni kita ada. Walau kita post kita dah agan pulang ni kita. Macam mana walau kita stats kini kita walau kita balangan pulang walau kita page kita view kita macam mana walau kita hoci le follow sila ini tu. Patah hobiya. Macam mana walau kita post guna balangan pulang macam mana commerce guna balangan pulang walau kita macam mana. Ini kita tiada balangan apa lagi, macam mana? Makai jangan lagi, makai install dulu, right? Macam mana? Orang comments balangan apa lagi? Main option ni orang macam earning kini orang lagi, khusyir mudah lah kualiti juga dikira macam balangan apa lagi? Earning kini page jekin, apa itu macam? Adsense account dia create kalau apa page jekin, hasilnya bulu kerja hasilnya apa monetisation apply kerana apa lagi? Create adsense account dia option ni kita mau edikan ni, macam mana? Pages kini apa itu? Make page edit kerana apa lagi? Page manage kerana apa lagi? Macam layout ni, macam theme, oh dia, macam theme settings tiga. Tahu tak kira ni, macam apa itu custom domain ni, tahu apa itu macam ni, apa itu blogger site mau pin ni, nama blogger site kita macam ni, macam ni post kita dalam pin ni, nama blogger site kita macam channel lagi URL kita macam ni, copy kat live lah minum yang kareta, channel lagi URL copy kat macam ni, enter kat la balan na, macam ni channel lagi URL kita dah agan na, macam ni, channel lagi URL dah agan na, macam ni publish kini kita dalam macam ni publish dalam pin ni, nama kita blogger site kita dah agan tu URL kita copy macam pin ni ni macam ni. Mereka publish kira macam tu, buat mereka itu batangan pulang ke. Mam mereka pernah nama, eh, lakukan apa? View kene kali baru, buat view kene kita buat mereka kerjakan pulang. View kene buat pas baru load di. Ia lagi interface sekarang ini mereka kerja, buat tiga belas kali mereka load di naga. Mereka itu kira interface baru load di mereka kerja. Buat mereka URL copy kerjakan pulang ke, balangan pulang mereka URL sama ni tiga degree URL lagi mereka di ini mereka kene studio tutorial blogs.com/p. blog
page.html කියන URL එක දින විතර බලා ගන්න පුළුවන් මොනවද URL එක තියෙන right මෙතන මගේ internet problem එක ගිලලා තියෙනවා මම විතර බලමු අපි මේ විතර create කරගන්න ආයි මේ ආකාරයට මම refresh දා ගන්න site එක මේ ආකාරයට site එක CSS දාගෙන දින blog site එක පොඩි අවුලක් තියෙනවා පොඩි මේ විතර ඕනෝගේ තමයි මේ blog එක website එක වල බලා ගන්න මේ URL එකෙන් අපි site එක තියෙනවා right අපිට පුළුවන් දැන් මෙතනින් layout කියන එක අපිට මේ setting කියන එක මොකටද පෙන්වන්නේ මේ setting කියන එක අපිට පුළුවන් මෙතන custom domain එක add කරගන්න මෙතනින් වල බලා ගන්න පුළුවන් මෙතන මෙතන publishing කියන එකෙත් වල බලා ගන්න මෙතන publishing කියන page එකේ තියෙන blog address එක තියෙන මෙන්න මේ URL blog address එක තමයි තියෙන්නේ මෙතන අපිට edit කරන්න පුළුවන් blog address එක ආය වලට වරගෙන edit එක කරන්න පුළුවන් මෙතන වලට මේ custom domain කියන එක වලට new domain add කරන්න පුළුවන් වල custom domain add කරන්න පුළුවන් මෙතන custom domain කියන page එකෙන් ඊට පස්සේ වලට මේ buy domain කියන එක වලට domain එක buy කරන්න පුළුවන් වලට .com domain එක .lk.org වගේ domains buy කරන්න පුළුවන් මෙතන google domains කියන යාඩම දි link කරලා දෙන google ලගේ domains මෙතන අපිට බලා ගන්න පුළුවන් අපිට ශ්‍රී ලංකාවට මේක available නෑ ඒ නිසා අපිට මෙතන බලා ගන්න your domain not available in your country region කියලා මෙතන බලා ගන්න පුළුවන් මම ආ channel එකට ගිහලා බලනනම් අපේ mobile board site එකේ මෙතන post කෙනෙක්ට ගිහලා post කෙනෙක්ට මෙන්න මේ කරා මම ආ ගිහලා මෙතන මම දාපු post මේ දර පොස්ට් එක මම පෙන්නන්න මේ දර මම new post කියන එක දීලා මෙන්න මේ ආකාරයට මේ අකුරු ටික type කරලා මෙතන publish කියන එක දීලා පෙන්නන්න මම blog එක කොහමද preview එක පෙන්නන්නේ කියලා මේ blog එකේ මම ඉතින් confirm කියන එක දෙන්නම් මේ ආකාරයට confirm දීලා මේ දර බලා ගන්න පුළුවන් අපි publish කරපු blog එක මේ දර තියෙනවා මෙන්න මේ ආකාරයට ඒක load day සාමාන්‍ය ටික බලක් ඇයි මේ දර මගේ internet reset කරගන්න එක ගොඩක් හොඳයි මට මේක access කරන්න පොඩි internet reset එකක් තියෙන්න ඕනි මෙතන මං ආයි Wi-Fi කනෙක් කරගන්නම් මගේ මේ ආකාරයට මේ ආකාරයට Wi-Fi මං කනෙක්ට් වෙන්න දාලා තියන්න මම රීෆ්‍රෙෂ් කරලා බලන්න නම් කොහමද සයිට් එක ප්‍රීවියු එක මේ දින අපි බ්ලොගර් එකේ ප්‍රීවියු එක වල බලා ගන්න පුළුවන් මෙතන මේක තමයි බ්ලොගර් එකේ ඉන්ටර්ෆේස් එක වලක හෝම් එක බලා ගන්න පුළුවන් මෙතන KNS Tech Tutorial කියලා නම තියෙන channel එකේ නම මම ගාලා දිනවා මෙතන බලා ගන්න පුළුවන් Powerful Blogger මෙතන themes by මෙතන මේක අපිට theme මම ඔය theme කොහමද add කරන්න කියලා පෙන්නන්න මෙතනින් ඔයාලා බලා ගන්න පුළුවන් බ්ලොගර් සයිට් එකේ ගිහලා මෙතන ඔයාලට themes කියන option එකක් තියෙනවා මේ ආලාගෙම themes set කරන්න පුළුවන් අපිට මෙන්න මේ themes කියන option එක හරහා ඔයාලට පෙන්නන්න මෙතන මේ තියෙන බල්බ් බ්ලොගර් තියෙන customized free totally free දෙන themes බලා ගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ ඔකේ themes බලා ගන්න පුළුවන් සහ මෙතන ඔයාලා paid theme නතරට මිලදී ගන්න පුළුවන් මේ domains වලට සල්ලි දීලා ඔයාලට හොඳ professionally domain ගන්න පුළුවන් ඔයාලට සල්ලි දීලා මේ විදිහට pay කරලා මෙයාලට තව අපිට ලස්සන edit කරගන්න පුළුවන් මෙතන මම මෙන්න මේක බ්ලොගර් එක බඳාගෙන ඔයාලට පෙන්නනම් කොහොමද මේක apply කරගන්නේ කියලා මෙන්න මෙයාලට දාගෙන මෙතන apply කියන බටන් එක ක්ලික් කරන් පස්සේ ඔයාලට theme එක add කරගන්න පුළුවන් මේ default දීලා තියෙන theme එකට වැඩිය ලස්සන theme එකක් වෙනවා මේ theme එක අන්න එක add කරනකොට preview කියන එක බලා ගන්න පුළුවන් preview එකේ බ්ලොගර් එක කොහොමද මේක තියෙන්නේ කියලා ඒක නම වැඩි කියන අවශ්‍ය නැහැ ඔය විදිහට බලා ගන්න පුළුවන් මෙතන වට apply කියන එකෙන් බලා ගන්න පුළුවන් apply කරලා වගේ බ්ලොගර් එකට theme එක theme එක තාම මගේකට add වෙලා නැහැ මම විදිහට customize කියන එක දීලා මෙන්න මෙයාකට මේ දේ තමයි ප්‍රී ටෙම්ප්ලේට් එක රීප්‍රීව් වෙන්නේ මෙන්න මේ කරාප්ට මං හිතන එක පේට් කරලා අපි ගන්න ඕනේ ඉතින් මේක අවුලට ඇඩ් වෙන්නේ නැත්නම් අපි වෙබ්සයිට් එකට ඉන්නතර මං කස්ටමයිස් කියන එක දීලා බලන්න කොහොමද කස්ටමයිස් එක අපි ඇප්ලයි කරගන්නේ කියලා. ඔයාලා මේක දාගත්තට පස්සේ ඔයාලා ලේඅවුට් එක ඔක්කොම දාගත්තට පස්සේ නිව් ඩොමේන් ඇපිලේට් සක්සස්ෆුල් කියලා මැසේජ් එකක් එනවා. ඒ කියන්නේ අපි ඩොමේන් එක ඇප්ලයි වෙලා තියෙනවා. මම ඔයාලා රීවිස් දාලා බලනනම් කොහොමද අපි ඩොමේන් එක සෝරි තේම් එක මේ දින මගේ තේම් එක අපි ඇප්ලයි කරගත්ත තේම් එක බලන්න බෑ. KNS Tech Tutorial කියලා එක තේම් එක බලා ගන්න අපිට අපි ඇප්ලයි කරපුවා තේම් එක ඔන්නෝගේ තමයි මේ තේම් එක වෙන්නන්නේ ඔන්නෝ ආකාරයට. ඔන්නෝ තමයි ඉතින් මේ ඔය විදිහට තමයි වෙන්නේ තේම් එක. මම පෙන්නන බ්ලොගර් එකට ඔයාලගේ YouTube වීඩියෝ එක ඔයාලට අප්ලෝඩ් කරගන්න පුළුවන් සහ ඔයාලගේ channel link එකට මේකට publish කරගන්න පුළුවන් මම විතරම URL එක copy කරගෙන ආයෙම මම මේකෙන් මෙයා කරට යනවා මෙතන post කියන page එකට මෙන්න මෙයා කරට ගිහින් මෙතන මම post එකක් හරියට බ්ලොගර් එකට දාගන්නේ මෙන්න මෙයා කරට බලාගන්න පුළුවන් මෙතන new post කියන button එක කරලා click කරා පස්සේ ඔයාලට new post කියන click කරා මෙතන ඔයාලගේ ඔයාලගේ normally paste කරන්න ඕනේ ඔයාලගේ blogger site එක මෙතන paste කරාන් පස්සේ link එක paste කරලා මෙන්න මෙයා කරට මේ පබ්ලිෂ් කියන කොට කරපිට මෙතන confirm කියන එක දෙන්න confirm කියන එක දෙන්න පස්සේ ඔයාලට බලන්න ඕනේ බලන්න ඕනේ මෙන්න මෙයා කරට ඔයාලගේ blog site එක මේ විදිහට ඇවිල්ලා තියෙන ඔන්න වගේ ඉතින් අපි URL එක link එක අපේ site එකේ URL එක අපි channel එක add කරපු URL එක තමයි ඔතන තියෙන්නේ මොකද තමයි සරලව channel එකට blog site එකට add කරන්නේ channel එක link එක add කරන්න ඕන වගේ තමයි දැන් මම විතර custom domain ගැන කතා කරන්න custom domain තමයි ඒක ගොඩාක් වැදගත් වෙන්නේ මේ ආකාරයට blogger site එකට ගිහිල්ලා මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් settings කියන icon එකට click click කරාන් පස්සේ මෙතන බලා ගන්න පුළුවන් යට දිනව මෙතන custom domain කියන page එකට click කරලා මෙතන buy a new domain කියන එක එකපාර click කරන්න බලන්න මම බලමු කොහොමද google එකෙන් domain එක ඔයාලා buy කරලා ගන්න සහ ඔයාලගේ domain එකට add කරගන්නේ කියලා පොඩ්ඩක් අපි පියවර වල පොඩ්ඩක් බලමු මෙන්න මේ video එක හරහා
මෙතන වල ලෝඩ් එක මෙතන domains.google.com කියන URL එක වලට ලෝඩ් කරන මෙතන බලාගන්න පුළුවන් මෙතන kn stitch tutorial කියලා මෙතන මේ ආරම්භ සර්ච් කරලා අපි default දීලා තියෙනවා මෙතන themes available නැද්ද කියලා මෙතන වඩ බලාගන්න පුළුවන් මෙතන මේ kn stitch tutorial.us කියන domain එක available තියෙනවා මෙතන USD 12ක් කියන එක අවුරුද්දකට අපිට ගන්න පුළුවන් මාසෙකට USD 12 බැගින් ගන්න පුළුවන් domain එක අපිට බලාගන්න පුළුවන් මෙතන kn stitch tutorial.1 කියන domain එක වගේ domain සහ prices අනුව අපිට store prices anu meter gasra wala karana stock ena eka godak wedagath apita high quality domain ekak widira apita pay karanna pulai eka godak ganan eken eka stock ena apita eka key domain ekak godak high value ekak thiyena wadara kamath thiyena nisa e thamai eka wenne wada puna medena me wage domain search karaganna pulama .usa domain medena .com domain ekak wadama .com domain godak ayagena wara balagena pulama .com domain ekak ganna pulama us 12 kata ekak ekak ganna pulama wada .net ekak ganna pulama .org ganna pulama .info .xyz wadama basically popular domain thamai me thiyenne Orang bilang main .com mega mangan apa enaknya main .com mega select kalau ada di ini this name has popular Indian .com kalian bisa baca kan this words this name selected correctly main this name easy pronunciation this type in hard main bisa baca kan boleh bisa jadi ini orang pulang main make buy karena na main buy yang ini buy kini udah kelapa klik karen pasti orang buy karena kelapa klik karen pasti ඔතන ඩෝටි වලගේ ඉන්ටර්ෆේස් එක මේ විදිහට බලා ගන්න පුළුවන් මෙතන අපි ප්‍රී රිව් එක ඉන්නේ මෙතන USD වලින් කරන්සිය තියෙන්නේ ඔයාලා බලා ගන්න පුළුවන් අවුරුද්දකට USD 12ක තමයි ප්‍රමාණයක් වෙන්නේ මේක අපිට බොහොම අඩු මුදලකට ගන්න පුළුවන් සුපිරිම Google එකේම sbiru.com domain එකක් කිසි බයක් නැතුව මෙතන අපිට අවුරුදු 10කට select කරගන්න පුළුවන් USD අවුරුදු 10කට select කරගන්න USD එක සිස්සට මෙතන අපිට privacy protection එක on කියලා දාන්න මෙතන revenue කියන එක on එක දාන්න අනිවාර්යෙන් දාන්න ඒතකොට අපිට automatically අපි කාඩ් එකෙන් අපිට renew වෙන domain එක අපිට ඒ අවුරුද්ද අවසානයේ එක තමයි මේකෙන් වෙන්නේ මාසය අවසානයේ අපිට ඔටෝ මේලා ඔටෝමැටිකලි කසල්ලි කපා ගන්න නැත්තම් මෙන්න කාඩ් එකේ මේ ඔටෝ රීනියු ඉස් ඕන් කියන එක ක්ලික් කරගෙන පස්සේ එරෙහි වෙන්නේ දැන් ඔයාලට පුළුවන් මෙතන කස්ටම් ඊමේල් කියන එක අපිට මෙතන අපිට කස්ටම් ඊමේල් එක ලින්ක් කරන්න පුළුවන් අපිට මේ අපේ අපේ උදාහරණ කිසියෙන් ගත්තා අපිට ටච් ටෙට් kns tech tutorial dot at මෙතන බලා ගන්න පුළුවන් අපිට අපේ නම දාලා මෙතන ටෙච් kns tech tutorial.com කියලා වගේ එමා දා ගන්න පුළුවන් මෙතන අපිට ඒකට USD 12කට අමතර මාසයක යවන්න අපිට ඒක අවශ්‍ය නැති නිසා මම ඊතරම අපිට ඒක දාගත්තා අපිට වෙනම අමතර මෙයාලට pay කරලා හදා ගන්න අපිට ඕනේ නැති නිසා ඒක වැඩ ගැත්තා ඒකට හදා ගන්න පුළුවන් මෙතන check out කියන බටන් එක උඩ කරලා click කරලා බලා ගන්න පුළුවන් your apply to your country domain has been not available කියලා වල country එක country select කරගන්න ඕනේ මේ විදිහට hey you are united states රට domain එක available මෙතන i have billing is country කියන දේ වලට ඔයාලගේ domain එක add කරගන්න පුළුවන් සරලව නිවැරදි ආකාරයට මේකට ලේසියිම domains.google.com නැත්නම් google domain ලගේ add කරගන්න පුළුවන් domain එක ඔන්න ඔය ආකාරයට මම ඔයාලට තව කියනවා post එකක් කොහොමද අපිට admin එක දාලා මේ දාලා වලට තියෙන මෙතන check out කියන කොටක කරලා click කරාම පස්සේ check out කියන කොටක click කරාම පස්සේ ඔයාලගේ payment එකට ඔයාලගේ ගේවීම් කටයුතු කරන පේජ් එක ලෝඩ් වල මේ ටික ෆිල් කරලා මේ ටික ෆිල් කරලා ඔයාලට purchase එක කරන් තියෙනවා ඔයාලගේ මේක account එක විතර මේ තියෙන මේ කරන් දීසි මම පේනනම් මගේ blogger site එක ඉන්න මේ විදිහට tech මේ tutorial.com මගේ blogger site එක විදිහට වෙනනම් මෙන්න මේ ආකාරයට මේ විදිහම blogger.com කියලා මේ subscribe වෙන විදිහට blogger.com කියලා search කළා මෙන්න මේ ආකාරයට මෙතන වෙන්නේ මේ link URL හරහා මම යන්නම් මගේ post දාපු තැනට මේ දින පොස්ට් දාපු දැන්ට මමගේ මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා මම පොස්ට් එක අප්ලෝඩ් කරලා පෙන්නන්න මේ channel එකේ නම් මෙන්න මේ ආකාරයට ගොඩ මට පෙන්නන්න ඕනේ මේ ආකාරයට මම ඒක ඩෙස්ක්ටොප් එකේ සේව් දීලා මෙන්න මේ ආකාරයට ඩෙස්ක්ටොප් එකේ මම සේව් දීලා මෙතන මම new post කියන කොටක පාර ක්ලික් කරලා මම මේ මෙතන ගිය දෙන මම ඔයාලට කොහොමද හරියටම බ්ලොගර් එකට ඇඩ් කරගන්න කියලා ෆොටෝ එකක් නිවරදිව මේ විදිහට මෙතන ඉමේජස් කියන එක සිලෙක්ට් කරලා මෙතන ඔයාලා අප්ලෝඩ් ෆ්‍රොම් යූ කම්පියුටර් කියන එක මෙන්න මේකට සිලෙක්ට් කරලා upload from your computer කියන එක මෙතන select කරලා image එක select කරා ඔයාලට මෙතන photos කියන එක මෙතන select කරාන් පස්සේ මෙතන loading කියලා වැටේ මේ විදිහට ඔයාලගේ loading මේ upload කරන interface එක මෙතන ලැඩේ ඔයාලට එක වෙලාවක මේක load වෙනකන් ඔයාලා waiting එක දැන් දින් තියෙන්නේ අපි වරු මේක load වෙනකන් මෙන්න මේ කාඩට from google albums අපිට ඒක අදාල නැහැ computer එකේ අපෝ එක අපෝ domain වෙන මේකට බලමු කොහොමද කරන්නේ කියලා මෙතන ඔයාලා photos කියන එක මෙතන select කළා මෙතන upload from your computer කියන එක මෙන්න මේකට දුන්නා පස්සේ close file කියන එකට පාර ක්ලික් කරලා මෙන්න මේ කරේ මම බලගන්න desktop එක save කරපු file එක මෙන්න මේ ආකාරයට තියෙන මගේ channel එකේ dashboard එකේ total photo එක ගාලා තියෙනවා මම ඒක බලමු මේ විදිහට upload වෙනකම් වල මේක පිරෙන්න අවේ මේක සාමාන්‍ය 100 යනවා මේ ටික වෙලාවට විනාඩි 5ක් වගේ අර ඊට පස්සේ ආවට පස්සේ ඔයාලා බලගන්න විදිහට select කියන එකට පාර ක්ලික් කරාන් පස්සේ ඔයාලට බලගන්න පුළුවන් ඔයාලට කැමති විදිහට ඔයාලට මේ customize එහෙම නැත්නම් ඔයාලට මේක add කරගන්න පුළුවන් මේ ප්‍රමාණයට අනුව ඇඩ් කරාන් පස්සේ මම ඔයාලට කියන විදිහට publish කියන එක පාර ක්ලික් කරලා මෙතන confirm කියන එක උඩ පාර ක්ලික් කරලා දෙන්න
right වල බලා ගන්නකොට මෙතන confirm දුන්නා පස්සේ මෙතන මම පේනනම් මගේ දාපු preview එක මේ විදිහට මම site එකට ගිහලා මගේ lower site එකට ගිහලා මෙන්න මේ කරේට මෙන්න මේ කරේ බලා ගන්නකොට මම lower site එකට ගිහලා මෙන්න මේ කරේට alright මේ බලා ගන්නකොට KN street tutorial එක මම දාපු post එක මෙතන photo එක බලා ගන්නකොට වැඩිලා දිනවා මෙන්න මේ කරේට උඹට සරල blogger site එක හදාගන්නේ photo add කරන්න custom domain add කරන්න කියලාද ගොඩාක් ඉදේවල කියන තනිවරි අපි ඊළඟ වීඩියෝ එකේ හමු ඉල්ලටම Dai buon clip ilikano si drama channeling gena tawat alut video ekata thamai si drama ekathula inne mama ada video kata karana walathine kohomada blog website ekak naththam blogger site ekak nirmanaya karana dan blog site ekak create karagena hari thamai video balani wara channel ekata alut gena channel ekata gethima yithuwanna karana kila mulima google ekata me idire gehilla wala search karanna me idire blogger kila me idire search karanna blogger kila me idire search karan passe oyata me idire result ekak blogger kiyanne ida man hadinnuwoth blogger kiyanne apita අපි අපිට බ්ලොග් එක එහෙම නැත්නම් අපිට ආටිකල් සහිත ඔයාලා දන්න සාමාන්‍ය බ්ලොගර් වෙබ්සයිට් එක හදාගන්න පුළුවන් පොඩි වෙබ්සයිට් එක හදාගන්න කොහොම ඔයාලගේම කියන්නේ සාමාන්‍ය YouTube කියන platform එකට සමාන platform එකක් තමයි blogger.com කියලා කියන්නේ blogger එක ගැන හැදිනවා blogger එක Google ලගේ තමයි blogger එක ඕනවා තියෙන්නේ Google ලගේ blogger service blog publishing multi user blog provider service අපිට මේක අපිට monetization කියන පාසුකම අරහා earn කරන්න පුළුවන් monetization මම ඔබට පෙන්නන monetization blogger monetization කියලා මේ බ්ලොගර් monetization මේ monetization බ්ලොගර් monetization කියන අපිට බ්ලොගර් වලට ads and name නැත් ads and අරගෙන අපිට earn කරන්න පුළුවන් බ්ලොගර් monetization කියන්නේ blogger.com monetization කියන්නේ මේ ඉන්නේ බ්ලොගර් සයිට් එක මේ ඉතින් මම මේ බ්ලොගර් සයිට් එක first thing එකට මිදෙන blogger.com ලගේ මේ ඉතින් first site එක මම යන උඩම දින link එකට යන්න පුළුවන් මේ ඉතින් මෙතන වල Google account එක අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා මේකට Google account එක අනිවාර්යෙන් ඕනේ blogger site එකට register වෙන්න ඒක අනිවාර්යෙන් හතරම දේ යන්න මෙතන publish your presence your way create your unique beautiful blog it is free and free මෙතන create your blog කියන උඩට click එක දාලා click කරන්න මෙතන first link එකට first right මේ විදිහට ඔයාලගේ දැන් ඔයාලගේ sign in ඉන්න වෙයි ඔයාලගේ Google account එක හරහා Google එකට continue වෙන්න මේ විදිහට ටික වෙලාවක් ගියයි මේ ආකාරයට Google මෙතන load කළා මෙතන chosen account කියන එක මෙතන ඔයාලගේ mail address එක මෙතන select කරලා ඔයාලගේ mail address එක click කළා ඔයාලගේ password එක enter කරන්න මේ ආකාරයට password එක enter කරන්න ඕන හොඳ strongly password එක අනිවාර්යෙන් අර මම ඉස්සලා කියන වගේ හැම video එකම කියන වගේ strong password එක අනිවාර්යෙන්ම හැම වෙලෙම enter කරන්න බලන්න ඒක ඔයාලගේ ගොඩක් වැඩ මේ ඔයාලගේ වැඩේට වැඩගත් මේ විදිහට strongly password එක මේ විදිහට enter කරලා Right, oh, is it? Mama pakai password dia enter kalah. Major wala, gue bugle kere kata onboarding ini load dia. Mama itu translate dah karena major single lagi udah kerja kat muka demi video balan English pilihan Isa major. Mama, mungkin language saya select kere kata right. Major dah nama lagi choose your name from blog. Again wala gue blogger name make title lagi dah nama lagi display ini heady. Title lagi dah hitan wala pakai channel lagi nama major dah nama muka teman channel lagi kena blogger keren nih. Oh, man channel lagi blogger keren nih. Major orang itu blogger address kita dana dan blogger address kita dana orang macam channel lagi nama dana blogger address kita major. Nama copy kerana ini lah blogger address kita dana major. Histen tiada itu itu kahana barang orang kita mana dana KNS teach tutorial kita major macam channel lagi nama blogger lagi link kita dana barangnya meja kari itu orang dana. Tato hangi tapi aku choose URL your blog orang kita macam dana itu nih orang URL lagi nama dana meja kari dana orang itu. Then next kita orang kita klik kerana pasti orang itu. Confirm your show name kira-kira itu balangan apa orang ini name kita anu channel lagi nama kita anu meja kah rete, kami itu display name kira channel lagi nama meja kah dalam itu na, wah apa kira kami itu dalam bahasa orang balangan orang orang blogger kita itu na show name update itu kelihatan dia kami itu orang tiga orang kami itu load meja kah rete mengai dia nama balan, kami itu mengai itu na refresh dalam mengai blogger site kita meja kah rete kelihatan balan. Orang lagi, macam ni kira orang macam blogger tangan ni, bang, mami kita language kita agak nama Google account kita meja kah rete, my account මේ විදිහම සර්ච් කරන ලැන්ග්වේජ් එක කරන විදිහ my account google.com විදිහ google.com කියලා සර්ච් කරන් පස්සේ බල ගන්න පුළුවන් මේ විදිහ ඔයාලගේ my account is google.com එක මේක තමයි අපිට google එකේ ඔයාලගේ ගිණුම මෙතන බල ගන්න පුළුවන් ඒ මෙතන load එක සාමාන්‍ය ටික බලක් එක මෙතන load එක නිකන් සර් මෙතන
මෙතනමේ පුද්ගලික තොරතුරු කියන ඔප්ෂන් එක දිලා මෙතන ලැන්ග්වේජස් එක සිලෙක්ට් කරගන්න පුළුවන් මෙතන භාෂාවම සිලෙක්ට් කරගන්න යුනයිටඩ් ස්ටේට්ස් එනද යුනයිටඩ් කිංඩම් ලැන්ග්වේජ් එක එන්ටර් කරගන්න මේ විදිහම ලැන්ග්වේජ් එක වරුම විදිහට එඩිට් කළා මේ විදිහට ඉංග්‍රීසි කියලා මේ සිලෙක්ට් කළා ඉංග්‍රීසි කියලා සිලෙක්ට් කළා මෙතන ඉන්දියා ඉංග්‍රීසි දාගන්න මේ සුලගන් සිලෙක්ට් කරලා මෙතන මෙතන මම ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මගේ ලැන්ග්වේජ් එක සම්පූර්ණයෙන්ම ඉංග්‍රීසි වලින් කන්වර්ට් වෙලා තියෙනවා කියන්නේ අපිට ඉංග්‍රීසි ලැන්ග්වේජ් එකට රටම ක්‍රියේට් කරන්න පුළුවන් අපිට කොට පොදර කරගන්න පුළුවන් රයිට් මෙතන ඉංග්‍රීසි දාගන්න දාසිය මෙතන ක්‍රියේට් බ්ලොක් කියන එක දෙන්න රේසියම් කරගන්න පුළුවන් මම සරලව මුලින්ම කියන්න මෙතන ක්‍රියේට් බ්ලොක් කියලා බ්ලොකර් ටයිටල් එක මෙතන දෙනවා ටයිටල් එක දීලා ඒ කියන්නේ මම channel එක නම දුන්න මෙතන කේ ස්ට්‍රේට් ඕර් ලීල මෙතන දීලා මෙතන නෙක්ස්ට් කියන එක මෙන්න මේකට දීලා වලගේ බ්ලොකර් ඇඩ්‍රස් එක මෙතන දාන්න ඕන වලගේ ඒ දන්නවා බ්ලොකර් ඇඩ්‍රස් එක වලගේ වෙබ් පේජ් එකේ මූලික ඇඩ්‍රස් එක blogs.com මෙතන knstretch.tutorial.blogs.com තමයි මගේ blogger site එකේ URL එක වෙන්නේ මේ URL එක දීලා මෙතන save කියන button එක පාරක් click කරන්න right මෙතන message එක යනවා blog created කියලා මේ තියෙන අපේ blog එකේ interface එක මෙතනින් අපිට කැමති මෙතන මම මෙතන new post කියන option එක වලට ඔයාලගේ post එකක් දාගන්න පුළුවන් මේකට මෙතන ඔයාලගේ stats කියන එකේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ page එකේ view එක මෙතන ඔයාලගේ කොච්චර followers ලා ඉන්නවද කටහ කිය මෙතන ඔයාලගේ post ගන්න බලන්න පුළුවන් මෙතන comments ගන්න බලන්න පුළුවන් ඔයාලගේ මෙතන ඒක තියෙන වට බලා ගන්න පුළුවන් මෙතන මගේ channel එක නම kinstall road right මෙතන ඔයාලට comments බලන්න පුළුවන් මේ option එක වට මෙතන earning කියන එක ඔයාලගේ කොච්චර මුදලක් ඔයාලා ඉපයවද කියලා මෙතන බලා ගන්න පුළුවන් මේ earning කියන page එකෙන් අපිට මේක adsense account එක create කරලා අපි page එක හදලා blogger එක හදලා අපිට monetization apply කරන්න පුළුවන් මේ create adsense account එක option එකේම වැඩි කියන්නේ නැහැ මෙතන pages කියන එක අපිට මේක page edit කරන්න පුළුවන් page manage කරන්න පුළුවන් මෙතන layout එක මෙතන theme audio තමයි තියෙන්නේ මේ settings ටික තවද කියනවනේ මෙතන අපිට custom domain එක නැත්නම් අපිට මේ තියෙන්නේ අපිට blogger site එකම වලට පෙන්නන්නම් blogger site එකම මේ විදිහට මම මෙතන post එකක් දාලා පෙන්නන්නම් blogger site එකට මම channel එකේ URL එක මේ විදිහට copy කරලා ඇවිල්ලා මෙන්න මේ ආකාරයට channel එකේ URL copy කරලා මේ විදිහට enter කරලා බලන්න මේ විදිහට channel එකේ URL එක මම දාගන්න මේ විදිහට channel එකේ URL දාගෙන මෙතන මම පබ්ලිෂ් කියන එක දීලා මෙතන පබ්ලිෂ් දීලා පෙන්නනවා මගේ බ්ලොගර් සයිට් එකට දාගත්තු URL එක කොහොමද පෙන්නන්නේ මේ බ්ලොග් මීදිර මේදිර පබ්ලිෂ් කළා මත වඩා මේ විදිහට පටා ගන්න පුළුවන් ගේ මම මේදිර පෙන්නනනම් මේ ඇහැ ලකුණ වල view කියන එක අනිවාර්ය ඔබනේ view කියන එකෙන් අපිට මේ කරගන්න පුළුවන් view කියන එක බලලා පස්සේ වල load ඩි ඊළඟ ඉන්ටර්ෆේස් එකට මෙන්න මේ ආකාරයට වටික වෙලා කයි මේක load වෙනක මේදිර ඊළඟ ඉන්ටර්ෆේස් එකට load ඩි මේ වලට ඔයාලට මේක URL එක copy කරගන්න පුළුවන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන URL එක සාමාන්‍ය ටිකක් දිගේ URL එකක් මෙතන තියෙන්නේ මෙතන knstutorial.blogspot.com/p.blogpage.html කියන URL එක තියෙන මෙතන බලා ගන්න පුළුවන් ඔන්නෝම තමයි URL එක තියෙන්නේ right මෙතන මගේ internet problem එක ගිහලා තියෙනවා මම මෙතන බලපුවා අපි මේ විදිහට create කරගන්න ආයි මේ ආකාරයට මම refresh දාගන්න site එක මේ ආකාරයට site එක refresh දාගෙන දින blog site එක පොඩි අවුලක් තියෙනවා පොඩි custom domain කියන එක වලට new domain add කරන්න පුළුවන් ඔයාලා custom domain add කරන්න පුළුවන් මෙතන custom domain කියන page එකෙන් ඊට පස්සේ ඔයාලට buy a domain කියන එක වලට domain එක buy කරන්න පුළුවන් ඔයාලට මෙතන .com domain එක .lk.org වගේ domains buy කරන්න පුළුවන් මෙතන google domains කියන යාඩම දි link කරලා තියෙන google ලගේ domains මෙතන අපිට බලා ගන්න පුළුවන් අපිට ශ්‍රී ලංකාවට මේක available නෑ ඒ නිසා අපිට මෙතන බලා ගන්න your domain not available in your country region කියලා මෙතන බලා ගන්න පුළුවන් මම ආ channel එකට ගිහලා බලනනම් අපේ mobile board site එකේ මෙතන post කින් එකට ගිහලා post කින් එකට මෙන්න මේ ආකාරයට මම ආයි ගිහලා මෙතන මම දාපු post මෙතන දාපු post එක මම බලනනම් මෙතන මම new post කින් එක දීලා මෙන්න මේ ආකාරයට මෙතන අකුරු ටික type කරලා මෙතන publish කින් එක දීලා බලනනම් මම blog එක කොහමද preview එක පෙන්වන්නේ කියලා මේ blog එකේ මම ඉතින් confirm කින් එක දෙන්නම් මේ ආකාරයට confirm දීලා මෙතන බලා ගන්න පුළුවන් අපි publish කරපු blog එක මෙතන තියෙනවා මෙන්න මේ ආකාරයට ඒක load ඩි සාමාන්‍ය ටික බලක් ඇයි මේජර් මගේ ඉන්ටර්නෙට් රීසෙට් කරගන්න එක ගොඩක් හොඳයි මට මේක ඇක්සස් කරන්න පොඩි ඉන්ටර්නෙට් රීසෙට් එකක් තියෙන්න ඕනි මෙතන මම ආයි Wi-Fi කනෙක්ට් කරගන්න මගේ මේ ආකාරයට මේ ආකාරයට Wi-Fi මම කනෙක්ට් වෙන්න දාලා තියන්න මම රීෆ්‍රෙෂ් කරලා බලන්න නම් කොහොමද සයිට් එකේ ප්‍රීවියු එක මෙතන අපි බ්ලොගර් එකේ ප්‍රීවියු එක වල බලා ගන්න පුළුවන් මෙතන මේක තමයි බ්ලොගර් එකේ ඉන්ටර්ෆේස් එක වලක හෝම් එක බලා ගන්න පුළුවන් මෙතන
NS Tech Tutorial කියලා නම තියෙන channel එකේ නම මම ගාලා දෙනවා ඉතින් බලාගන්න මෙතන Powerful Blower මෙතන themes by මෙතන මේක අපිට theme මම ඔයාලා theme කොහොමද හදන්නේ කියලා පෙන්නන්න මෙතනින් ඔයාලා බලාගන්න පුළුවන් blogger site එක කියලා මෙතන ඔයාලට themes කියන option එකක් තියෙනවා මෙයාලගේම theme set කරන්න පුළුවන් අපිට මෙන්න මේ themes කියන option එක හරහා ඔයාලට පෙන්නන්න මෙතන මේ තියෙන blogger ලගේ තියෙන customized free totally free දෙන themes බලාගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ වගේ themes බලාගන්න පුළුවන් සහ මෙතන ඔයාලා paid theme නේද ඔයාලට මිලදී ගන්න පුළුවන් මේ domains වලට සල්ලි දීලා ඔයාලට හොඳ professionally domain ගන්න පුළුවන් ඔයාලට සල්ලි දීලා මේ විදිහට pay කරලා මෙයාලට තව අපිට ලස්සන edit කරගන්න පුළුවන් මෙතන මම මෙන්න මේක blogger එක වන් දාගෙන ඔයාලට පෙන්නන්න කොහොමද මේක apply කරගන්නේ කියලා මෙන්න මෙයාලට දාගෙන මෙතන apply කියන බටන් එකට click කරන් පස්සේ ඔයාලට theme එක add කරගන්න පුළුවන් මේ default දීලා තියෙන theme එකට වැඩිය ලස්සන theme එකක් වෙනවා මේ theme එක අනේ add කරනකොට preview කියන එකේ බලා ගන්න පුළුවන් preview එකේ blogger එක කොහොමද මේක තියෙන්නේ කියලා ඒක නම වැඩි කියන අවශ්‍ය නැහැ ඔය විදිහට බලා ගන්න පුළුවන් මෙතන ඔයාලට apply කියන එකේ බලා ගන්න පුළුවන් apply කරලා ඔයාලගේ blogger එකට theme එක theme එක තාම මගේකට add වෙලා නැහැ මම ඒ විදිහට customize කියන එක දීලා මෙන්න මෙයාලට මේ දිහා තමයි ප්ලේ ටෙම්ප්ලේට් එක රීප්‍රීව් වෙන්නේ මෙන්න මෙයාලට අපිට මං හිතන්නේ ඒක paid කරලා අපි ගන්න ඕනේ ඉතින් සමේක අවරියට add වෙන්නේ නැත්නම් අපි website එකට දිනවල මම customize කියන එක දීලා බලන්න කොහොමද customize එක අපි apply කරගන්නේ කියලා. ඔයාලා මේක දාගත්තට පස්සේ ඔයාලා layout එක ඔක්කොම දාගත්තට පස්සේ new domain appealed successful කියලා message එකක් එනවා. ඒ කියන්නේ අපි domain එක apply වෙලා තියෙනවා. මම ඔයාලා review දාලා බලනනම් කොහොමද අපි domain එක sorry theme එක මේ දිනේ මගේ theme එක අපි apply කරගත් theme එක බලන්න බෑ. KNS Tech Tutorial කියලා theme එක බලා ගන්නකොට අපි apply කරපුව theme එක ඔන්නෝගේ තමයි මේ theme එක වෙන්නන්නේ ඔන්නෝ ආකාරයට. ඔන්නෝ තමයි ඉතින් මේ ඔවිදිර තමයි වෙන්නේ theme එක. මම පෙන්නන blogger එකට ඔයාලගේ YouTube video එක ඔයාලට upload කරගන්න පුළුවන් සහ ඔයාලගේ channel link එකට මේකට publish කරගන්න පුළුවන් මම විතරම URL එක copy කරගෙන ආවිල මම මේක මෙයා කරට යනවා මෙතන post කියන page එකට මෙන්න මෙයා කරට ගිහින් මෙතන මම post එකක් හරියට blogger එකට දාගන්න මෙන්න මෙයා කරට බලාගන්න පුළුවන් මෙතන new post කියන button එක කරලා click කරා පස්සේ ඔයාලට new post කියන click කරලා මෙතන ඔයාලගේ ඔයාලගේ normally paste කරන්න ඕනේ ඔයාලගේ blogger site එක මෙතන paste කරාන් පස්සේ link එක paste කරලා මෙන්න මෙයා කරට මේ පබ්ලිෂ් කියන කෝඩ් එක ප්‍රතිරේ මෙතන confirm කියන එක දෙන්න confirm කියන එක දෙන්න පස්සේ ඔයාලට බලන්න ඕනේ ඔයාලට බලන්න ඕනේ මෙන්න මෙයා කරාට ඔයාලගේ blog site එක මේ විදිහට available වෙන ඔන්න වගේ ඔය තියෙන අපේ URL එක link එක අපේ site එකේ URL එක අපේ channel එක අතර URL එක තමයි ඔතන තියෙන්නේ ඔන්නක තමයි සරලව channel එකට blog site එකට add කරන්නේ channel එක link එක add කරන්න ඔන්න වගේ තමයි දැන් මම මෙතන custom domain ගැන කතා කරන්න custom domain තමයි ඒක ගොඩාක් වැදගත් වෙන්නේ මේ ආකාරයට blogger site එකට ගිහිල්ලා මෙතන ඔයාලා බලාගන්න පුළුවන් settings කියන icon එකට click කරා click කරාන් පස්සේ මෙතන බලාගන්න පුළුවන් යට තියෙන මෙතන custom domain කියන page එකට click කළා මෙතන buy a new domain කියන එක එකපාර click කරන්න බලන්න මම බලමු කොහොමද Google එකෙන් domain එක ඔයාලා buy කරලා ගන්න සහ ඔයාලගේ domain එකට add කරගන්න කියලා පොඩ්ඩක් අපි පියවර වල පොඩ්ඩක් බලමු මෙන්න මේ video එක හරහා මෙතන වල load වෙයි මෙතන domains.google.com කියන URL එක වලට load වෙන මෙතන බලා ගන්න පුළුවන් මෙතන KNS Tech Tutorial කියලා මෙතන මේ ආරම්භ search කරලා අපි default දීලා තියෙනවා මෙතන themes available නැද්ද කියලා මෙතන වඩ බලා ගන්න පුළුවන් මෙතන මේ KNS Tech Tutorial.us කියන domain එක available තියෙනවා මෙතන USD 12ක් කියන එක අවුරුද්දකට අපිට ගන්න පුළුවන් මාසෙකට USD 12 පැකි ගන්න පුළුවන් domain එක අපිට බලා ගන්න පුළුවන් මෙතන KNS Tutorial.1 කියන domain එක වගේ domain සහ prices අනුව අපිට store ප්‍රයිසස් අනුව මේ ටික ඇස්සරවල කරනවා ස්ටෝ කියන එක ගොඩක් වැදගත් අපිට හයි ක්වොලිටි ඩොමින් එක විදිහට අපිට පේ කරන්න පුළුවන් ඒක ගොඩක් ගණන් ඒ කියන්නේ එක ස්ටෝ කියන අපිට ඒක කී මේ ඩොමින් එක ගොඩක් හයි වැලියු එකක් තියෙන වටිනාකමක් තියෙන නිසා ඒ තමයි ඒක වෙන්නේ වඩ පුළුවන් මෙතන මේ වගේ ඩොමින් සර්ච් කරගන්න පුළුවන් .usa ඩොමින් මෙතන .com ඩොමින් එක වලම .com ඩොමින් ගොඩක් අයගෙන වර බලාගන්න පුළුවන් .com ඩොමින් එක ගන්න පුළුවන් US 12 කට ඒවර එකට ගන්න පුළුවන් වඩ .net එක ගන්න පුළුවන් .org ගන්න පුළුවන් .info.xyz ඔය තමයි බේසිකලි පොපියුලර් ඩොමින්ස් තමයි මේ තියෙන්නේ ඔයාලට බලන්න මේ .com එක මම අරන් පෙන්නනවා මේ විදිහට .com එක සිලෙක්ට් කරලා වාඩ තින්නේ this name has popular indian .com කියලා මෙතන බලගන්න this words this name selected correctly with this name easy production stipend හැට මෙතන බලගන්න බලයි විශ්සර දෙල තිනවා ඔයාලට පුළුවන් මෙතන මේක buy කරන්න නම් මෙතන buy කියන buy කියන උඩ එකලා පාර click කරන් පස්සේ ඔයාලට buy කරගෙන පාර click කරන් පස්සේ ඔයතර ඩෝට් එක වලගේ ඉන්ටර්ෆේස් එක මේ විදිහට බලා ගන්න පුළුවන් මෙතන අපි ප්‍රීව් රිව් එක ඉන්නේ මෙතන USD වලින් කරන්සිය තියෙන්නේ ඔයාලා බලා ගන්න පුළුවන් අවුරුද්දකට USD 12ක තමයි ප්‍රමාණයක් වෙන්නේ මේක අපිට බොහොම අඩු මුදලකට ගන්න පුළුවන් සුපිරිම Google එකේම සුපිරි.com ඩොමේන් එකක් කිසි බයක් නැතුව මෙතන අපිට අවුරුදු 10කට සිලෙක්ට් කරගන්න පුළුවන් USD අවුරුදු 10කට සිලෙක්ට් කරගන්න USD කිසි විස්තර මෙතන අපිට ප්‍රයිවසි ප්‍රොටෙක්ෂන් එක ඔන් කියලා දාන්න මෙතන රෙවනු කියන එක ඔන් එක දාන්න ඉවරෙන් දාන්න එතකොට අපිට ඔටෝමැටිකලි අපි කාඩ් එකෙන් අපිට රීනියු වෙන ඩොමේන් එක අපිට ඒ අවුරුද්ද අවසානයේ එක තමයි මේකෙන් වෙන්නේ මාසය අවසානයේ අපිට ඔටෝමේලා ඔටෝමැටිකලි සල්ලි කපා ගන්න ගත්තම මෙන්න කාඩ් එකේ මේ ඔටෝ රීනියු ඉස් ඔන් කියන එකට ක්ලික් කරගන්න පස්සේ එරෙන වෙන්නේ දැන් ඔයාලට පුළුවන් මෙතන කස්ටම් ඊමේල් කියන එක අපිට මෙතන අපිට කස්ටම් ඊමේල් එක ලින්ක් කරන්න පුළුවන් අපිට මේ අපේ උදාහරණ කිසියෙන් ගත්තා අපේ ටෙච්
kns.tech.tutorial.com කියලා වගේ මා දාගන්න පුළුවන් මෙතන අපිට ඒකට USD 12කට අමතර මාසයක යවන්න ඕනේ අපිට ඒක අවශ්‍ය නැති නිසා මම ඊතරම අපිට ඒක දාගත්තු අපිට වෙනම අමතර මෙයාලට pay කරලා හදාගන්න අපිට ඕනේ නැති නිසා ඒක වැඩගත්. ඒකට හදාගන්න පුළුවන් මෙතන check out කියන බටන් එක උඩ කරා click කරලා බලගන්න පුළුවන් you apply your country domain has been not available කියලා වල current එක country select කරගන්න ඕනේ මෙතන. ඒ කියන්නේ United States රට domain එක available මෙතන I have willing is country කියන දේ වලට ඔයාලගේ domain එක add කරගන්න පුළුවන් සරලව නිවැරදි ආකාරයට මේකට ලේසියිම domains.google.com නැත්නම් google domain ලගේ add කරගන්න පුළුවන් domain එක ඔන්න ඔය ආකාරයට. මම ඔයාලට තව කියනවා නම් post එකක් කොහොමද පිට මේක දාලා මේ දාලා වලට තියෙන මෙතන check out කියන කොට කරලා click කරාම පස්සේ check out කියන කොට click කරාම පස්සේ ඔයාලගේ payment එකට ඔයාලගේ ගේවීම් කටයුතු කරන page එක load වල මේ ටික fill කරලා මේ ටික fill කරලා ඔයාලට purchase එක කරන් තියෙන ඔයාලගේ මේක account එකේ විතරම තියෙන මේ කරන් දීසි මම පේනවා මගේ blogger site එක ඉන්නේ මේ විදිහට tech මේ tutorial.com මගේ blogger site එක විදිහට ලේ වෙනවා මෙන්න මේ ආකාරයට මේ විදිහම blogger.com කියලා මෙසේජ් කරා වෙන විදිහට blogger.com කියලා සර්ච් කළා මෙන්න මේ ආකාරයට මෙතන වෙන මේ link URL කරා මම යන්නේ මගේ post දාපු තැනට මේ දින පොස්ට් දාපු තැනට මමගේ මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා මම පොස්ට් එක අප්ලෝඩ් කරලා පෙන්නනවා මේ channel එකේ නම් මෙන්න මේ ආකාරයට ගොඩ මට පෙන්නනවා මේ සමීන ආකාරයට මම ඒක desktop එකේ save දීලා මෙන්න මේ ආකාරයට desktop එකේ මම save දීලා මෙතන මම new post කියන කොටක පාර click කරලා මම මේ මෙතන ගිය දෙනවා මම ඔයාලට කොහොමද හරියටම blogger එකට add කරගන්න කියලා photo එකක් නිවැරදිව මේ විතර මෙතන images කියන එක select කරලා මෙතන ඔයාලට upload from your computer කියන එක මෙන්න මේකට select කරලා upload from your computer කියන එක මෙතන select කරලා image එක select කරා ඔයාලට මෙතන photos කියන එක මෙතන select කරාන් පස්සේ මෙතන loading කියලා වැටේ මේ විදිහට ඔයාලගේ loading මේ upload කරන interface එක මෙතන ලැඩේ ඔයාලට එක වෙලාවක ඇයි මේක load වෙනකම් ඔයාලා waiting එක දැන් දින් තියෙන්නේ අපි වරු මේක load වෙනකම් මෙන්න මේකට from google albums අපිට ඒක අදාල නැහැ computer එකේ අපු එක අපු domain මෙන්න මේකට බලමු කොහොමද කරන්නේ කියලා මෙතන ඔයාලා photos කියන එක මෙතන select කළා මෙතන upload from your computer කියන එක මෙන්න මේකට දුන්නා පස්සේ close file කියන එක උඩ කර click කරලා මෙන්න මේකට මම බලනවා desktop එක save කරු file එක මෙන්න මේ ආකාරයට තියෙන මගේ channel එකේ dashboard එක total photo එක ගාලා තියෙනවා මම ඒක බලමු මේ විදිහට upload වෙනකම් වල මේක පිරෙන්න අවේ මේක සාමාන්‍ය 100% යනවා මේ ටික වෙලාවක විනාඩි විනාඩි 5ක් වගේ right over පස්සේ ආවට පස්සේ ඔයාලා බලගෙන විතර select කියන කුඩක පාර click කරාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට කැමති විදිහට ඔයාලට මේ customize එහෙම නැත්නම් ඔයාලට මේක add කරගන්න පුළුවන් මේ ප්‍රමාණයට අනුව add කරාන් පස්සේ මෙතන තියෙන විදිහට publish කියන පාර click කරලා මෙතන confirm කියන කුඩේ පාර click කරලා දෙන්න right වල බලා ගන්න පුළුවන් මෙතන confirm දුන්නාන් පස්සේ මෙතන මම පේනනම් මගේ දාපු preview එක මේ විතර මා site එකට ගිහලා මගේ local site එකට ගිහලා මෙන්න මේ ආකාරයට මෙන්න මේ ආකාරයට බලා ගන්න පුළුවන් මම local site එකට ගිහලා මෙන්න මේ ආකාරයට ආරයිට් මේ බලා ගන්න පුළුවන් කේන ස්ට්‍රීට් ටියුටෝරියල් දෙයි මම දාපු පෝස්ට් එක නේද ෆොටෝ එක බලා ගන්න පුළුවන් වැඩිලා දිනු මෙන්න මේ කරට මොකද සරල බ්ලොගර් සයිට් එක හදාගන්නේ ෆොටෝ ඇඩ් කරන කස්ටම් ඩොමේන් ඇඩ් කරන කියලාද ගොඩා ඉතින් ඒවල ගන්න අනිවාර්යයි අපි ඊළඟ වීඩියෝ හමු වෙමු ඉල්ලටම හොඳයි අයබෝන් කිවිලි ගන්න සිල්ලාම චැනල් එකේ ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක තමයි සිද්ධ වෙන්නේ මේක තුලා ඉන්නේ මමද මේ වීඩියෝ කතා කරලා තියෙන කොහොමද බ්ලොග් වෙබ්සයිට් එක නැත්නම් බ්ලොගර් සයිට් එක නිර්මාණය කරන දැන් බ්ලොග් සයිට් එක ක්‍රියේට් කරගන්න හැටි තමයි වීඩියෝ බලන්නේ වාර චැනල් එකට අලුත් දෙනවා චැනල් එකට ගිහින් මේක තුවන්න කරන්න කියලා මුලින්ම Google එකට මේ විදිහට ගිහිල්ලා වල සර්ච් කරන්න ඕනේ මේ විදිහට බ්ලොගර් කියලා මේ විදිහට සර්ච් කරන්න බ්ලොගර් කියලා මේ විදිහට සර්ච් කරාන් පස්සේ ඔයාලට මේ විදිහට රිසල්ට් එක බ්ලොගර් කියන එක මම හැදින්නුවොත් බ්ලොගර් කියන්නේ අපිට අපේ අපිට බ්ලොග් එක එහෙම නැත්නම් අපිට ආටිකල් සහිත ඔයාලා දන්න සාමාන්‍ය බ්ලොගර් වෙබ්සයිට් එක හදාගන්න පුළුවන් පොඩි වෙබ්සයිට් එක හදාගන්න කොහොම ඔයාලගේම කියන්නේ සාමාන්‍ය YouTube කියන platform එකට සමාන platform එකක් තමයි blogger.com කියලා කියන්නේ blogger එක ගැන හැදෙනවා blogger එක Google ලගේ තමයි blogger එක ඕනවා තියෙන්නේ Google ලගේ blogger service in blog publishing multi user blog provider service අන්ට මේක අපිට monetization කියන පාසුකම අරහා earn කරන්න පුළුවන් monetization මම ඔයාලට පෙන්නන්න monetization blogger monetization කියලා මේ blogger monetization මේ විදිහට මොනේ ටයිසේෂන් බ්ලොගර් මොනටයිසේෂන් මොනටයිසේෂන් කියන අපිට බ්ලොගර් වලට ඇඩ්ස් එන් නේම් නැත් ඇඩ්ස් එන් අරගෙන අපිට එර්න් කරන්න පුළුවන් බ්ලොගර් මොනටයිසේෂන් කියන්නේ බ්ලොගර් ඩොට් කොම් මොනටයිසේෂන් කියන්නේ මේ වෙන බ්ලොගර් සයිට් එක මේ විදිහම මම බ්ලොගර් සයිට් එක ෆස්ට් තින් කියන මිදි යන බ්ලොගර් ඩොට් කොම් ලගේ මේ විදිහට ෆස්ට් සයිට් එක මම යන උඩම තියෙන ලින්ක් එක වලට යන්න පුළුවන් මේ විදිහට මෙතන වල Google account එක අනිවාර්යෙන් අවශ්‍යම මේකට Google account එක අනිවාර්යෙන් ඕනේ බ්ලොගර් සයිට් එක රෙජිස්ටර් වෙන්න ඒක අනිවාර්යෙන්ම තමයි කියන්නේ මෙතන publish your
appreciate you way a creative and beautiful blog it is easy and free mithana creative blog ki ne udar click edala click karana meedre first thing inde first right meedre walage den walage sign in inne veyi walage google account ek hara google kar ekata continue wenna meedre වල්ටික වෙලාවකයි මේ ආකාරයට Google මිදිර ලෝඩ් කරලා මිදිර chosen account කියනක මිදිර ඔයාලගේ mail address එක මිදිර select කරලා ඔයාලගේ mail address එක click කරලා ඔයාලගේ password එක enter කරන්න මේ ආකාරයට password එක enter කරනවා හොඳ strongly password එක අනිවාර්යෙන් අර මම ඉස්සෙල්ලා කියන වගේ හැම වීඩියෝම කියන වගේ strong password එක අනිවාර්යෙන්ම හැම වෙලෙම enter කරන්න බලන්න ඒක ඔයාලගේ ගොඩක් වැඩ මේ ඔයාලගේ වැඩේට වැඩගත් මිදිර strongly password එක මිදිර enter කරලා Right, oh, is it? Mama, pakai password yang enter kalah. Major itu orang, gue Google Google kerja kita onboarding ini load di mama itu translate dagan nama itu singhalai gula kerja kita mau demi video balan English pilihan ini sama itu. Mama, mungkin language juga select kerja kita right. Macam mana dana orang lagi? Choose your name from blog. Again orang lagi blogger name mereka title lagi dana orang lagi display ini heading. Title lagi dana hitan orang lagi channel lagi nama itu dana mau kata mana channel lagi kena blogger kerana ni. Mana channel lagi blogger kerana ni sah. Major orang ke blogger address kita dana dengan blogger address kita dana orang macam channel lagi nama dana blogger address kita ni ini nama copy kerana ni kalau blogger address kita dana ini dia histen tiada tu ini kahana beri orang kita mana dana KNS teach tutorial kita ni ini macam channel lagi nama blogger lagi link kita dana beri mana meja kari dana dana kata orang cepat ya ku choose URL your blogger orang kita macam dana ini orang URL lagi nama dana meja kita dana beri then next kita buat orang klik kerana pasti orang ni confirm your show name kini kini berbalik nampak orang lagi name kita anu channel lagi nama kita anu meja kita itu, kami itu display name kita channel lagi nama meja kita dalam itu, betul na? Wah, apa kini kami itu dalam bahasa orang berbalik nampak orang lagi blogger kita betul na? Show name update itu kelihatan dia kami itu orang tiga orang kami itu load meja kita itu mengai dia nampak orang na? Kami itu mengai betul na? Refresh dalam mengai blogger site kita meja kita itu gila wala. Walaupun kita ni kira walaupun kita blog kita tangan ni bang, mami kita language kita dah guna mai Google account kita mai itu, mai account. Kami itu mahu search kerana language kita kerana kami itu mai account google.com kami itu google kami kita search kerana pasal apa lagi kami itu walaupun mai account itu google.com kita, mereka itu mai kita google lagi walaupun gini semua, kami itu apa lagi kami itu load deh sama nanti kita kami itu load ni kerja soal kami itu. Misalnya, potret itu terutama opsi negri lah. Misalnya, language itu sila kerja kan? Apalagi misalnya, bahasa awam sila kerja kan? United States, misalnya United Kingdom language juga enter kerja kan? Misalnya, mana language juga baru mana misalnya edit kelam misalnya, English kelam misalnya sila kelas English kelam sila kelam misalnya, India English dah kan? Misalnya, sulakan sila kerja dalam misalnya. Misalnya, mama, orang balak kan? Apalagi mana language juga sempurna mana English suling kan? Notla dia ni, yang apa English language juga terasa mikir kerja kan? Apalagi kita, modal kerja kan? Apalagi right? Misalnya English dah kan? Terasa misalnya, create blog kini kerja ni, ACM kerja kan? Apalagi mangga sarlo boleh jangan kianah, misalnya create blog kita orang blogger title lagi misalnya dino title lagi dila, kianah macam yang lagi ramu tu misalnya kian straight over lagi dila, misalnya next kianah kami ni mereka dila orang lagi blogger address lagi misalnya dano orang lagi dano blogger address lagi orang lagi web page lagi, mulai ke address lagi blogger.com misalnya kian straight tutorial tutorial dot blogger.com, tama yang aku blogger site lagi URL lagi ni main URL lagi dila misalnya save kianah button tu berapa klik kerana Right, betulnya message jekan orang blog created kila. Macam ini apa blog kita interface jekan. Macam ni apa kita kemati betulnya. Mem kat betulnya new post kini option ni ke orang tu. Walau ke post jekan dah agan pulau mi kita. Betulnya walau ke stats kini ke orang tu balak agan pulau. Walau ke page jekan view jekan macam tu. Walau ke hotcher follow sila ini tu. Foto hobiya. Betulnya walau ke post agan balak pulau betulnya. Comments agan balak pulau walau ke betulnya. Ini kita di luar balangan apa lagi macamnya, makai channel kita makai install dulu, right? Macam orang comments balangan pulang, main option ni orang macamnya earning kini orang lagi, kucir muda lah kuali pukul dikel macam balangan pulang ni earning kini page jadi, apa itu macamnya, adsense account dia create kalau apa page, hasilnya bulu kerja hasilnya apa monetisation apply kerana pulang ni create adsense account dia option ni kita mau edit ni, macamnya pages kini apa itu macam page edit kerana pulang page manage kerana pulang macam layout dia macam theme, oh dia tama theme settings tiga. Tahu tak kira ni, mitra kita custom domain ni, tapi kita boleh macam ni. Apa dia? Apa blogger site kita mau pinen? Nama blogger site kita macam ni. Apa macam ni? Post kita dah la pinen, nama blogger site kita macam channel lagi URL lagi macam ni. Copy kat level ni macam ni. Kita channel lagi URL copy kat macam ni. Enter kat la balan na macam ni. Channel lagi URL lagi macam dah agan na macam ni. Channel lagi URL dah agan na macam ni. Mama publish kini kita dia macam ni. Publish dia pinen. Nama kita blogger site kita dah agan tu URL lagi copy macam pinen ni macam ni.
මේ පබ්ලිෂ් කළා මත ඔබට මේ විදිහට පටා ගන්න පුළුවන්ගේ මම මේ විදිහට පෙන්නන්නම් මේ ඇහැ ලකුණ වල view කියන එක අනිවාර්ය ඔබට view කියන එකෙන් අපිට මේ කර ගන්න පුළුවන් view කියන එක ගුවට පස්සේ වල ලෝඩ් වෙයි ඊළඟ ඉන්ටර්ෆේස් එකට මෙන්න මේ ආකාරයට ටික වෙලාවක් ඇයි මේක ලෝඩ් වෙනක මේ විදිහට ඊළඟ ඉන්ටර්ෆේස් එකට ලෝඩ් වෙයි මේ වරට ඔයාලට මේක URL එක කොපි කර ගන්න පුළුවන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන URL සාමාන්‍ය ටිකක් දිග URL එකක් මෙතන තියෙන්නේ මෙතන kenstutorial.blogspot.com/p.blog page.html කියන URL එක තියෙනවා මෙතන බලා ගන්න පුළුවන් ඔන්නෝම තමයි URL එක තියෙන්නේ ලයික් මෙතන මගේ ඉන්ටර්නෙට් ප්‍රොබ්ලම් එක ගිල තියෙනවා මම මෙතන බලපුවා අපි මේ විදිහට ක්‍රියේට් කර ගන්න ආයි මේ ආකාරයට මම රීෆ්‍රෙෂ් දා ගන්න සයිට් එක මේ ආකාරයට සයිට් එක CSS දාගෙන දින බ්ලොග් සයිට් එකේ පොඩි අවුලක් තියෙනවා පොඩි මේ විදිහට ඔන්නෝම තමයි මේ බ්ලොග් වෙබ්සයිට් එක ඔයාලා බලා ගන්න ඕනේ මේ URL එකෙන් අපි සයිට් එක තියෙනවා රයිට් අපිට පුළුවන් දැන් මෙතනින් layout කියන එක අපිට මේ setting කියන එක මාවට පෙන්වන්න මේ setting කියන එක අපිට පුළුවන් මෙතන custom domain එක add කරගන්න මෙතනින් ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන මෙතන publishing කියන එකෙත් ඔයාලා බලා ගන්න මෙතන publishing කියන page එකේ තියෙන blog address එක තියෙන මෙන්න මේ URL blog address එක තමයි තියෙන්නේ ඉතින් අපිට edit කරන්න පුළුවන් blog address එකයි ඔයාලට වරගෙන edit එකට කරන්න පුළුවන් මෙතන ඔයාලට මේ custom domain කියන එක ඔයාලට new domain add කරන්න පුළුවන් ඔයාලා custom domain add කරන්න පුළුවන් මෙතන custom domain කියන page එකෙන් ඊට පස්සේ ඔයාලට buy a domain කියන එක ඔයාලට domain එක buy කරන්න පුළුවන් ඔයාලට .com domain එක .lk.org වගේ domains buy කරන්න පුළුවන් මෙතන google domains කියන යාඩම දි link කරලා දෙන google ලගේ domains මෙතන අපිට බලා ගන්න පුළුවන් අපිට ශ්‍රී ලංකාවට මේක available නෑ එනිසා අපිට මෙතන බලා ගන්න your domain not available in your country region කියලා මෙතන බලා ගන්න පුළුවන් මම ආ channel එකට ගිහලා බලනනම් අපේ mobile board site එකේ මෙතන post කියන එකට ගිහලා post කියන එකට මෙන්න මේ ආකාරයට මම ආ ගිහලා මෙතන මම දාපු post මේ දර අපු පෝස්ට් එක මම පෙන්නන්න මේ දර මම නිව් පෝස්ට් කියන එක දීලා මෙන්න මේ ආකාරයට මම අකුරු ටික ටයිප් කරලා මෙතන පබ්ලිෂ් කියන එක දීලා පෙන්නන්න මම බ්ලොග් එක කොහමද ප්‍රීවියු එක පෙන්නන්නේ කියලා මේ බ්ලොග් එකේ මම ඉතින් කන්ෆර්ම් කියන එක දෙන්නම් මේ ආකාරයට කන්ෆර්ම් දීලා මේ දර බලා ගන්න පුළුවන් අපි පබ්ලිෂ් කරපු බ්ලොග් එක මේ දර තියෙනවා මෙන්න මේ ආකාරයට ඒක ලෝඩ් වෙයි සාමාන්‍ය ටික බලක් ඇයි මේ දර මගේ ඉන්ටර්නෙට් රීසෙට් කරගන්න එක ගොඩක් හොඳයි මට මේක ඇක්සස් කරන්න පොඩි ඉන්ටර්නෙට් රීසෙට් එකක් තියෙන්න ඕනේ මෙතන මං ආයි Wi-Fi කනෙක්ට් කරගන්නම් මගේ මේ ආකාරයට මේ ආකාරයට Wi-Fi මං කනෙක්ට් වෙන දාලා තියන්න මම රීෆ්‍රෙෂ් කරලා බලන්න නම් කොහොමද සයිට් එකේ ප්‍රීවියු එක මෙතන අපි බ්ලොගර් එකේ ප්‍රීවියු එක වල ගන්න පුළුවන් මෙතන මේක තමයි බ්ලොගර් එකේ ඉන්ටර්ෆේස් එක වලක හෝම් එක බලා ගන්න පුළුවන් මෙතන KNS Tech Tutorial කියලා නම තියෙනවා channel එකේ නම මම ගාලා දිනවා මෙතන බලා ගන්න මෙතන Powerful Blogger මෙතන themes by මෙතන මේක අපිට theme මම ඔයාලා theme කොහොමද අත් ගන්න කියලා පෙන්නන්න මෙතනින් ඔයාලා බලා ගන්න පුළුවන් බ්ලොගර් සයිට් එකේ ගිහලා මෙතන ඔයාලට themes කියන option එකක් තියෙනවා මෙයාලාගේම theme set කරන්න පුළුවන් අපිට මෙන්න මේ themes කියන option එක අරන් ඔයාලා පෙන්නන්න මෙතන මේ තියෙන බ්ලොගර් එකේ තියෙන customized free totally free දෙන themes බලා ගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ වගේ themes බලා ගන්න පුළුවන් සහ මෙතන ඔයාලට paid theme තවට මිලදී ගන්න පුළුවන් මේ domains වලට සල්ලි දීලා ඔයාලට හොඳ professionally domain ගන්න පුළුවන් ඔයාලට සල්ලි දීලා මේ විදිහට pay කරලා මෙයාලට තව අපිට ලස්සන edit කර ගන්න පුළුවන් මෙතන මම මෙන්න මේක බ්ලොගර් එක මම දාගෙන ඔයාලට පෙන්නන්න කොහොමද මේක apply කරගන්නේ කියලා මෙන්න මෙයාලට ඔය දාගෙන මෙතන apply කියන බටන් එකට ක්ලික් කරන් පස්සේ ඔයාලට theme එක add කරගන්න පුළුවන් මේ default දීලා තියෙන theme එකට වැඩිය ලස්සන theme එකක් වෙනවා මේ theme එක අන්න එක add කරනකොට preview කියන එක බලා ගන්න පුළුවන් preview එකේ බ්ලොගර් එක කොහොමද මේක තියෙන්නේ කියලා ඒක නම වැඩි කියන අවශ්‍ය නැහැ ඔය විදිහට බලා ගන්න පුළුවන් මෙතන apply කියන එකෙන් බලා ගන්න පුළුවන් apply කරලා ඔයාලා බ්ලොගර් එකට theme එක theme එක තාම මගේ එකට add වෙලා නැහැ මම විදිහට customize කියන එක දීලා මෙන්න මේ ආකාරයට මේ දේ තමයි ප්‍රී ටෙම්ප්ලේට් එක රීප්‍රීව් වෙන්නේ මෙන්න මේ ආකාරයට අපිට මං හිතන එක paid කරලා අපි ගන්න ඕනේ ඉතින් මේක වැඩිට add වෙන්නේ නැත්නම් අපි වෙබ්සයිට් එකට දින විතර මම customize කියන එක දීලා බලන්න කොහොමද customize එක අපි apply කරගන්නේ කියලා. ඔයාලා මේක දාගත්තට පස්සේ ඔයාලා layout එක ඔක්කොම දාගත්තට පස්සේ new domain appealed successful කියලා message එකක් එනවා. ඒ කියන්නේ අපි domain එක apply වෙලා තියෙනවා. මම ඔයාලා refresh දාලා බලනනම් කොහොමද අපි domain එක sorry theme එක. මේ දිනේ මගේ theme එක අපි apply කරගත්ත theme එක බලන්න බෑ. KNS Tech Tutorial කියලා theme එක බලා ගන්න පුළුවන්. අපි apply කරපුව theme එක ඔන්නෝගේ තමයි මේ theme එක වෙන්නන්නේ ඔන්නෝ ආකාරයට. ඔන්නෝ තමයි ඉතින් මේ ඔය විදිහට තමයි වෙන්නේ theme එක. මම පෙන්නන බ්ලොගර් එකට ඔයාලගේ YouTube video එක ඔයාලට upload කරගන්න පුළුවන් සහ ඔයාලගේ channel link එකට මේකට publish කරගන්න පුළුවන් මම විතරම URL එක copy කරගෙන ආයෙලම මම මේක මෙයා කරට යනවා මෙතන post කියන page එකට මෙන්න මෙයා කරට ගිහින් මෙතන මම post එක හරියට බ්ලොගර් එකට දාගන්න මෙන්න මෙයා කරට බලා ගන්න මෙතන new post කියන button එක කර කර click කරා පස්සේ ඔයාලට new post කියන click කරා මෙතන ඔයාලගේ normally paste කරන්න ඕනේ ඔයාලගේ blogger site එක මෙතන paste කරාන් පස්සේ link එක paste කළා මෙන්න මෙයා කරට මේ publish කියන කොට කරපිට මෙතන confirm කියන එක දෙන්න confirm කියන එක දෙනවා පස්සේ ඔයාලට බලන්න ඔයාලට බලන්න මෙන්න මෙයා කරට ඔයාලගේ blog site එක මේ විදිහට ඇවිල්ලා දින ඔන්න වගේ ඉතින් අපි URL එක link එක අපි site එකේ URL එක අපි channel එක add කරපු URL එක තමයි ඔන්නක තියෙන ඔන්නක තමයි සරලව channel එකට blog site එකට add කරන්නේ channel එක link එක add කරන්න ඕන ආකාර තමයි
custom domain ගැන කතා කරන්න custom domain තමයි ඒක ගොඩාක් වැදගත් වෙන්නේ මේක හරියට blogger site එකට ගිහිල්ලා මෙතන ඔයාලා බලන්න පුළුවන් settings කියන icon එකට click කරාන් පස්සේ මෙතන බලා ගන්න පුළුවන් යට දිනව මෙතන custom domain කියන page එකට click කරලා buy a new domain කියන එක එකපාර click කරන්න බලන්න බලමු කොහොමද google එකෙන් domain එක ඔයාලා buy කරලා ගන්න සහ ඔයාලගේ domain එකට add කරගන්න කියලා පොඩ්ඩක් අපි පියවර වල පොඩ්ඩක් බලමු මෙන්න මේ video එක අර මෙතන වල load වෙයි මෙතන domains.google.com කියන URL එක වලට load වෙන මෙතන බලා ගන්න පුළුවන් මෙතන KNS tech tutorial කියලා මෙතන මේ ආරම්භ search කරලා අපි default දීලා තියෙනවා මෙතන themes available නැද්ද කියලා මෙතන වඩ බලා ගන්න පුළුවන් මෙතන මේ KNS tech tutorial.us කියන domain එක available තියෙනවා මෙතන USD 12ක් කියන එක අවුරුද්දකට අපිට ගන්න පුළුවන් මාසෙකට USD 12 බැගි ගන්න පුළුවන් domain එක අපිට බලා ගන්න පුළුවන් මෙතන KNS tutorial.1 කියන domain එක වගේ domain සහ prices සමඟ අපිට store prices on meter US dollar කරනවා stock in එක ගොඩක් වැදගත් අපිට high quality domain එක විදිහට අපිට pay කරන්න පුළුවන් ඒක ගොඩක් ගණන් ඒ කියන්නේ එක stock in අපිට ඒක key domain එක ගොඩක් high value එකක් තියෙන වටිනාකමක් තියෙන නිසා ඒ තමයි ඒක වෙන්නේ ඔයාලට පුළුවන් මෙතන මේ වගේ domain search කරගන්න පුළුවන් .usa domain මෙතන .com domain එක බලමු .com domain ගොඩක් අය ගන්නවා ඔයාලා බලා ගන්න පුළුවන් .com domain එක ගන්න පුළුවන් US 12කට ඒවරකට ගන්න පුළුවන් ඔයාලට .net එක ගන්න පුළුවන් .org ගන්න පුළුවන් .info.xyz තමයි basically popular domains තමයි මේ තියෙන්නේ ඔයාලා බලන්න .com එක මම අරන් පෙන්නනවා මේ විදිහට .com එක select කරලා ඔයාලට තියෙන්නේ this name has popular indian .com කියලා මෙතන බලගන්න this words this name selected correctly with this name easy pronunciation type in head මෙතන බලගන්න බලලා ඉස්සර දෙල් දිනවා ඔයාලට පුළුවන් මෙතන මේක buy කරන්න නම් මෙතන buy කියන buy කියන උඩ එකලා පාර click කරන් පස්සේ ඔයාලට buy කරේක පාර click කරන් පස්සේ ඔයදර ඩෝට් ටී වලගේ ඉන්ටර්ෆේස් එක මේ විදිහට බලා ගන්න පුළුවන් මෙතන අපි ප්‍රී රිව් එක ඉන්නේ මෙතන USD වලින් කරන්සිය තියෙන්නේ ඔයාලා බලා ගන්න පුළුවන් අවුරුද්දකට USD 12ක තමයි ප්‍රමාණයක් වෙන්නේ මේක අපිට බොහොම අඩු මුදලකට ගන්න පුළුවන් සුපිරිම Google එකේම සුපිරි.com domain එකක් කිසි බයක් නැතුව මෙතන අපිට අවුරුදු 10කට select කරගන්න පුළුවන් USD අවුරුදු 10කට select කරගන්න USD කිසි විස්සට මෙතන අපිට privacy protection එක on කියලා දාන්න මෙතන revenue කියන එක on එක දාන්න ඉවරෙන් දාන්න එතකොට අපිට automatically අපි card එකෙන් අපිට renew වෙන domain එක අපිට ඒ අවුරුද්ද අවසානයේ එක තමයි මේකෙන් වෙන්නේ මාසයේ අවසානයේ අපිට automatically automatically සල්ලි කපා ගන්න ගත්තම මෙන්න card එකේ මේ auto renew is on කියන එක click කරගන්න පස්සේ එතන වෙන්නේ දැන් ඔයාලට පුළුවන් මෙතන custom email කියන එක අපිට මෙතන අපිට custom email එක link කරන්න පුළුවන් අපිට මේ අපේ අපි උදාහරණ කිහිපයක් ගත්තා අපි tech kns tech tutorial @ මෙතන බලා ගන්න පුළුවන් අපිට අපේ නම දාලා මෙතන tech kns tech tutorial.com කියලා වගේ එහෙම දාගන්න පුළුවන් මෙතන අපිට ඒකට USD 12කට අමතර මාසයක වෙනවා නේ අපිට ඒක අවශ්‍ය නැති නිසා මේ විතරම අපිට ඒක දාගත්තු අපිට වෙනව අමතර මෙයාලට pay කරලා හදාගන්න අපිට ඕනේ නැති නිසා ඒක වැඩගත්තු ඒකට හදාගන්න පුළුවන් මෙතන check out කියන බටන් එක උඩ click කරලා බලා ගන්න පුළුවන් applier you contribute domain has been not available කියලා ඔයාලා country එක country select කරගන්න ඕනේ මේ විදිහට hey you are united states රට domain එක available මෙතන i have billing is country කියන දේ වලට ඔයාලගේ domain එක add කරගන්න පුළුවන් සරලව නිවැරදි ආකාරයට මේකට ලේසියිම domains.google.com නැත්නම් google domain ලාගේ add කරගන්න පුළුවන් domain එක ඔන්නෝ ආකාරයට මම ඔයාලට තව කියනවා post එකක් කොහොමද පිට මේක දාලා ඔයාලට තියෙන මෙතන check out කියන කොට කරලා click කරාම පස්සේ check out කියන කොට click කරාම පස්සේ ඔයාලගේ payment එක නැත්නම් ඔයාලගේ ගේවීම් කටයුතු කරන page එක load වල මේ ටික fill කරලා මේ ටික fill කරලා ඔයාලට purchase එක කරන් තියෙන ඔයාලගේ මේක account එකේ විතරම තියෙන මේ කරන් දීසි මම පේනවා මගේ blogger site එක ඉන්න මේ විදිහට tech මේ tutorial.com මගේ blogger site එක විදිහට ලේ වෙනවා මෙන්න මේ ආකාරයට මේ විදිහම blogger.com කියලා message කරා වෙන විදිහට blogger.com කියලා search කළා මෙන්න මේ ආකාරයට මෙතන වෙන මේ link URL එක හරහා මම යන්න මගේ post දාපු තැනට මේ දින පොස්ට් දාපු දැන්ට මමගේ මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා මම පොස්ට් එක අප්ලෝඩ් කරලා පෙන්නනවා මේ channel එකේ නම් මෙන්න මේ ආකාරයට ගොඩක් මාට පෙන්නනවා ඒ නිසා මේ ආකාරයට මම ඒක ඩෙස්ක්ටොප් එකේ සේව් දීලා මෙන්න මේ ආකාරයට ඩෙස්ක්ටොප් එකේ මම සේව් දීලා මෙතන මම නිව් පොස්ට් කියන කොටක පාර ක්ලික් කරලා මම මේ මෙතන ගිය දෙන මම ඔයාලට කොහොමද හරියටම බ්ලොගර් එකට ඇඩ් කරගන්න කියලා ෆොටෝ එකක් නිවැරදිව මේ විතර මෙතන ඉමේජස් කියන එක සිලෙක්ට් කරලා මෙතන ඔයාලා අප්ලෝඩ් ෆ්‍රොම් යූ කම්පියුටර් කියන එක මෙන්න මේකට සිලෙක්ට් කරලා upload from your computer කියන එක මෙතන select කරලා image එක select කරා ඔයාලා මෙතන photos කියන එක මෙතන select කරා පස්සේ මෙතන loading කියලා වැටේ මේ විදිහට ඔයාලගේ loading මේ upload කරන interface එක මෙතන ලැඩේ ඔයාලට එක වෙලාවක ඇයි මේක load වෙනකන් ඔයාලා waiting එක දැන් දින් තියෙන්නේ අපි වරු මේක load වෙනකන් මෙන්න මේකට from google albums අපිට ඒක අදාල නැහැ computer එකේ අප එක පුරා domain වෙන මේකට බලමු කොහොමද කරන්නේ කියලා මෙතන ඔයාලා photos කියන එක මෙතන select කළා මෙතන upload from your computer කියන එක මෙන්න මේකට දුන්නා පස්සේ close file කියන එකට click කරලා මෙන්න මේකට මම බලන්න desktop එක save කරපු file එක මෙන්න මේ ආකාරයට තියෙන මගේ channel එකේ dashboard එකේ total photo එක ගාලා තියෙනවා මම ඒක බලමු මේ විදිහට
අප්ලෝඩ් වෙනකම් වල මේක පිරෙන්න අවේ මේක සාමාන්‍ය 100% යනවා මේ ටික වෙලාවකට විනාඩි විනාඩි 5ක් වගේ රයිට් ඕල් පස්සේ ආවට පස්සේ ඔයාලා බලාගන්න විතර සිලෙක්ට් කියන කුඩක පාර ක්ලික් කරන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට කැමති විදිහට ඔයාලට මේ කස්ටමයිස් එහෙම නැත්නම් ඔයාලට මේක ඇඩ් කර ගන්න පුළුවන් මේ ප්‍රමාණයට අනුව ඇඩ් කරන් පස්සේ මෙතන තියෙන විතර පබ්ලිෂ් කියන අපිට ක්ලික් කරලා මෙතන කන්ෆර්ම් කියන කුඩක පාර ක්ලික් කරලා දෙන්න රයිට් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන කන්ෆර්ම් දුන්නාන් පස්සේ මෙතන මම පේනනම් මගේ දාපු ප්‍රීවියු එක මේ විතර මම සයිට් එකට ගිහලා මගේ ලෝකර් සයිට් එකට ගිහලා මෙන්න මේ ආකාරයට මෙන්න මේ ආකාරයට බලා ගන්න පුළුවන් මම ලෝකර් සයිට් එකට ගිහලා මෙන්න මේ ආකාරයට ආරයිට් මේ බලා ගන්න පුළුවන් කේන ස්ට්‍රීට් එක ටියුටෝරියල් එක මම දාපු පෝස්ට් එකේ නේද ෆොටෝ එක බලා ගන්න පුළුවන් වැඩිලා තියෙනවා මෙන්න මේ ආකාරයට මම සරල බ්ලොගර් සයිට් එක හදාගන්නේ ෆොටෝ ඇඩ් කරන කස්ටම් ඩොමේන් ඇඩ් කරන කියලාද ගොඩක් ඉතින් ඒවල ගැන අනිවාර්යයෙන් අපි ඊළඟ වීඩියෝ එකේ ඉල්ලටම හොඳයි අයිබෝන් ක්ලිප් එක ගන්නවා සිද්ධාම channel එකේ ඉන්න තවත් අලුත් වීඩියෝ එකත් එක තමයි සිද්ධාම මේක දොලා ඉන්නේ මම අද මේ වීඩියෝ එක කතා කරන්න බලලා තියෙන කොහොමද blog website එක නැත්නම් blogger site එක නිර්මාණය කරන දැන් blog site එක create කර ගන්න හැටි තමයි වීඩියෝ එක බලන්නේ වාර channel එකට අලුත් දෙනවා channel එකට ගිහින් ඉතුවන්න කරන්න කියලා මුලින්ම google එකට මේ විදිහට ගිහිල්ලා වල search කරන්න ඕනේ මේ විදිහට blogger කියලා මේ විදිහට search කරන්න blogger කියලා මේ විදිහට search කරන් පස්සේ ඔයාලට මේ විදිහට result එක blogger කියන එක මම හැදින්නුවොත් blogger කියන්නේ අපිට අපේ අපිට බ්ලොග් එක එහෙම නැත්නම් අපිට ආටිකල් සහිත ඔයාලා දන්න සාමාන්‍ය බ්ලොගර් වෙබ්සයිට් එක හදාගන්න පුළුවන් පොඩි වෙබ්සයිට් එක හදාගන්න කොහොම ඔයාලගේම කියන්නේ සාමාන්‍ය YouTube කියන platform එකට සමාන platform එකක් තමයි blogger.com කියලා කියන්නේ blogger එක ගැන හැදිනවා blogger එක Google ලගේ තමයි blogger එක ඔනව තියෙන්නේ Google ලගේ blogger service in blog publishing multi user blog provide service අපිට මේක අපිට monetization කියන පාසුකම අරන් earn කරන්න පුළුවන් monetization මම ඔයාලට පෙන්නන්න monetization blogger monetization මෙතන වල Google account එක අනිවාර්යෙන් අවශ්‍යනවා මේකට Google account එක අනිවාර්යෙන් ඕනේ blogger site එක register වෙන්නේ ඒක අනිවාර්යෙන් හතර මතක තියාගන්න මෙතන publish your presence your way create and create beautiful blog it is easy and free මෙතන create your blog කියන එක උදේට click කරලා click කරන්න මෙතන first thing එකද first right මෙතන ඔයාලගේ දැන් ඔයාලගේ sign in ඉන්න වෙයි ඔයාලගේ Google account එක හරහා Google එකට continue වෙන්න මෙතන ටික වෙලාවක් ගියයි මේ ආකාරයට Google මෙතන load කරලා මෙතන chosen account කියනක මෙතන ඔයාලගේ mail address එක මෙතන select කරලා ඔයාලගේ mail address එක click කරලා ඔයාලගේ password එක enter කරන්න මේ ආකාරයට password එක enter කරනවා හරි strongly password එක අනිවාර්යෙන් අර මම ඉස්සෙල්ලා කියන වගේ හැම video එකම කියන වගේ strong password එක අනිවාර්යෙන්ම හැම වෙලෙම enter කරන්න බලන්න ඒක ඔයාලගේ ගොඩක් වැඩ මේ ඔයාලගේ වැඩේට වැඩගත් මෙතන strongly password එක මෙතන enter කරලා මම පගේ පාස්වර්ඩ් එක එන්ටර් කරලා මේකට වලගේ බුගල බුල්කර එකට ඔන් බෝඩින් එක ලෝඩ් එක මම මේක ට්‍රාන්ස්ලේට් දාගන්න මේ විදිහට සිංහලයි ගොඩක් අදගත් මොකද මේ වීඩියෝ බලන්නේ ඉංග්‍රීසි පිරිස නිසා මේ විදිහට මම මගේ ලැන්ග්වේජස් එක සිලෙක්ට් කරගත්තා රයිට් මෙතන දාන්න ඕන ලගේ චූස් යෝ නේම් ෆ්‍රෝම් බ්ලොග් ඊගෙන ඔයාලගේ බ්ලොගර් නේම් එකේ ටයිටල් එක දාන්න ඕනේ ඔයාලගේ ඩිස්ප්ලේ වෙන හැටි ටයිටල් එක දාන්න හිටියනම් ඔයාලා මගේ channel එකේ නම් මේ විදිහට දාන්න මොකද මම channel එක ගැන බ්ලොග් කරන්නේ ඔව් මම channel එක බ්ලොග් කරන්න නිසා මේදර ඔයාලගේ බ්ලොග් ඇඩ්‍රස් එක දාන්න දැන් බ්ලොග් ඇඩ්‍රස් එක දාන්න ඕනම channel එකේ නම්ම දාන්න බ්ලොග් ඇඩ්‍රස් එක මේ විදිහට නම කොපි කරගෙන ආවිල්ලා බ්ලොග් ඇඩ්‍රස් එක දාන්න මේ විදිහට හිස්ටන් තියන්නේ දෝ විතර ගහන්න බලන්න ඔයාලගේ මම දාන්න KNS teach tutorial කියලා මේ විදිහට මගේ channel එකේ නම බ්ලොගර් එකේ link එකට දාන්න බලන්න මේ ආකාරයට ඔයාලට දාන්න tata hita payoko choose url your blog එක තමයි අපිට දාන්න ඕනේ මෙතන ඔයාලගේ url එකේ නම දාන්න මේ ආකාරයට දාලා වටේට then next කියන එකට කරක් click කරාන් පස්සේ ඔයාලට confirm your show name කියන කෙනෙක් බලන්න අපිට ඔයාලගේ name එක දාන්න ඕනේ channel එකේ නම ආය දාන්න ඕනේ මේ ආකාරයට මේ display name කියන channel එකේ නම මේ ආකාරයට දාලා මෙතන මෙතන ඔයා අපි කියන එක මේ දාලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ blogger එකට මෙතන show name updated කියලා වෙලා තියෙනවා මේ දරුවා ටික වෙලාවකට මේක load වෙයි මේ ආකාරයට මම ආය දෙන්නම් බලන්න මේ දර මම ආය මෙතන refresh දාලා මම blogger site එකට මේ ආකාරයට ගිහිල්ලා වල ඔයාලගේ මෙතන ගිහිල්ලා වල මෙතන blog එක තාන්න මම මේක language එක දාගන්නමයි google account එකේ මේ විදිහට my account මේ විදිහට මම search කරනයි language එක සේව කරන මේ විදිහට my account
google.com ඉදිරිය google කොහොමද කියලා හොයත් කරන් පස්සේ ඔයාලා බලගන්න පුළුවන් මේ ඉදිරිය ඔයාලගේ my account එක google.com එක මේක තමයි අපිට google ලගේ ඔයාලගේ ගිණුම මෙතන බලගන්න පුළුවන් ඒ මෙතන load එක සාමාන්‍ය ටික බලක් කැමතිද load වෙන ඉංග්‍රීසි වල මෙතන මෙතන මේ පොත්ගලික තරතුරු කියන ඔප්ෂන් එක දීලා මෙතන languages එක select කරගන්න පුළුවන් මෙතන භාෂාව select කරගන්න united states එනද united kingdom language එක enter කරගන්න මේ ඉදරම language එක වරුම මෙතන edit කළා මේ ඉදර english කියලා මේ ඉදර select කළා english කියලා select කළා මෙතන india english දාගන්න මෙතන slogan select කරලා මෙතන මෙතන මම ඔයාලට බලගන්න පුළුවන් දැන් මගේ language එක සම්පූර්ණයෙන්ම english වලින් convert කරලා තියෙනවා කියන්නේ අපිට english language එක හරියට මේක කරන්න පුළුවන් අපිට ගොඩක් හොඳට කරගන්න පුළුවන් right මෙතන english දාගන්න දවසේ මෙතන create blog කියන එක දෙන්න resume කරගන්න පුළුවන් මම සරලව මුලින් දැන් කියන්න මෙතන create blog කියලා ඔයාලා blogger title එක මෙතන දෙනවා title එක දීලා ඒ කියන්නේ මම channel එක නම දුන්න මෙතන kn straight over ලියලා මෙතන දීලා මෙතන next කියන එක මෙන්න මේකට දීලා ඔයාලගේ blogger address එක මෙතන දාන්න ඕන ඔයාලගේ දන්නවා blogger address එක ඔයාලගේ web page එකේ මූලික address එක blogs.com මෙතන kn stretch.tutorial.blogs.com තමයි මගේ blogger site එකේ url එක වෙන්නේ මේ url එක දීලා මෙතන save කියන button එක පාරක් click කරන්න right මෙතන message එකේ blog created කියලා මේ තියෙන අපේ blog එකේ interface එක මෙතනින් අපිට කැමති මෙතන මම මෙතන new post කියන option එක වලට ඔයාලගේ post එකක් දාගන්න පුළුවන් මේකට මෙතන ඔයාලගේ stats කියන එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ page එකේ view එක මෙතන ඔයාලගේ කොච්චර followers ලා ඉන්නවද කටහපිය මෙතන ඔයාලගේ post ගන්න බලන්න පුළුවන් මෙතන comments ගන්න බලන්න පුළුවන් ඔයාලගේ මෙතන ඒ ටික තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මගේ channel එක නම kn style right මෙතන ඔයාලට comments බලන්න පුළුවන් මේ option එක වලට මෙතන earning කියන එක ඔයාලගේ කොච්චර මුදලක් ඔයාලා ඉපයවද කියලා මෙතන බලා ගන්න පුළුවන් මේ earning කියන page එකෙන් අපිට මේක adsense account එක create කරලා අපි page එක හදලා blogger එක හදලා අපිට monetization apply කරන්න පුළුවන් මේ create adsense account එක option එකේම වැඩි කියන්නේ නැහැ මෙතන pages කියන එක අපිට මේකේ page edit කරන්න පුළුවන් page manage කරන්න පුළුවන් මෙතන layout එක මෙතන theme audio තමයි තියෙන මේ settings ටික තවද කියනවනේ මෙතන අපිට custom domain එක නැත්නම් අපිට මේ තියෙන්නේ අපිට blogger site එකම වල පෙන්නන්න නම් blogger site එකම මේ විදිහට මම මෙතන post එකක් දාලා පෙන්නන්න blogger site එකේ මම channel එකේ url එක මේ විදිහට copy කරලා ඇවිල්ලා මෙන්න මේ ආකාරයට channel එකේ url එක copy කරලා මේ විදිහට enter කරලා බලන්න මේ විදිහට channel එකේ url එක මම දාගන්න මේ විදිහට channel එකේ url දාගෙන මෙතන මම publish කියන එක දීලා මෙතන publish කියලා පෙන්නනවා මගේ blogger site එකට දාගත්තු url එක කොහොමද පෙන්නන්නේ මේ මෙතන මේ විදිහට publish කියලා මෙතන වඩ මේ විදිහට පටා ගන්න පුළුවන්ගේ මම මේ විදිහට පෙන්නන මේ ඇහැ ලකුණ වඩ view කියන එක අනිවාර්ය ඔබනේ view කියන එකෙන් අපිට මේ කර ගන්න පුළුවන් view කියන එක ගුවට පස්සේ වල load ටි ඊළඟ interface එකට මෙන්න මේ ආකාරයට වට ටික වෙලා කයි මේක load වෙනක මේ විදිහට ඊළඟ interface එකට load ටි මේ වරට ඔයාලට මේක URL එක copy කරගන්න පුළුවන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන URL එක සාමාන්‍ය ටිකක් දිගු URL එකක් මෙතන තියෙන්නේ මෙතන knstutorial.blogspot.com/p.blogpage.html කියන URL එක තියෙන මෙතන බලා ගන්න පුළුවන් ඔන්නෝමදා URL එක තියෙන ලයික් මෙතන මගේ ඉන්ටර්නෙට් ප්‍රොබ්ලම් එක ගිල තියෙන මම මෙතන බලමු අපි මේ විදිහට ක්‍රියේට් කරගන්න ආයි මේ ආකාරයට මම රීෆ්‍රෙෂ් දාගන්න සයිට් එක මේ ආකාරයට සයිට් එක CPS දාගෙන දින බ්ලොගර් සයිට් එකේ පොඩි අවුලක් තියෙන පොඩි ब्लॉगर वेबसाइट राइट अब मेतन ले अवट की सेटिंग की पेन सेटिंग की कस्टम डोमेन ऐड कर मेतन बड़ा मेतन मेतन पब्लिशिंग बड़ा पब्लिशिंग की पेज की ब्लॉग एड्रेस मेन ब्लॉग एड्रेस दी අපිට edit කරන්න පුළුවන් blog address එකයි වලට වරගෙන edit එක test කරන්න පුළුවන් මෙතන වලට මේ custom domain කියන එක වලට new domain add කරන්න පුළුවන් වල custom domain add කරන්න පුළුවන් මෙතන custom domain කියන page එකෙන් ඊට පස්සේ වලට buy a domain කියන එක වලට domain එක buy කරන්න පුළුවන් වලට මෙතන .com domain එක .lk.org වගේ domains buy කරන්න පුළුවන් මෙතන google domains කියන යාඩම දි link කරලා දෙන google ලගේ domains මෙතන අපිට බලා ගන්න පුළුවන් අපිට ශ්‍රී ලංකාවට මේක availability නැහැ එනිසා අපිට මෙතන බලා ගන්න URL domain not available in your country region කියලා මෙතන බලා ගන්න පුළුවන් මම ආ channel එකට ගිහලා බලනනම් අපේ mobile board site එකේ මෙතන post කියන එකට ගිහලා post කියන එකට මෙන්න මේ ආකාරයට මම ආයි ගිහලා මෙතන මම දාපු post पोस्ट मेरा न्यू पोस्ट कीगारे मेरे अकूल टाइप कल मेरे पब्लिश कीन मम ब्लॉग प्रीव्यू पेना ब्लॉग मैं कन्फर्म कीगारे कन्फर्म दी बड़ा आप पब्लिश कर ब्लॉग मेरे दीन मेकार लोडे सामान मेजर मे इंटरनेट रीसेट करना मत मे ऐक्स करना इंटरनेट रीसेट दीन මෙතන මම ආයි Wi-Fi කනෙක්ට් කරගන්නම් මගේ මේ ආකාරයට මේ ආකාරයට Wi-Fi මම කනෙක්ට් වෙන දාලා තියන්න
මගේ රීෆ්‍රෙෂ් දාලා වෙන්න නම් කොහමද සයිට් එක ප්‍රීවියු එක මෙතන අපි බ්ලොගර් එකේ ප්‍රීවියු එක වල බලන්න ඕනේ මෙතන මේක තමයි බ්ලොගර් එකේ ඉන්ටර්ෆේස් එක වලගේ හෝම් එක බලන්න ඕනේ මෙතන KNS Tech Tutorial කියලා නම තියෙනවා channel එකේ නම මම ගාලා දිනවා ඉතින් බලන්න ඕනේ Powerful Blogger මෙතන themes by මෙතන මේක අපිට theme මම ඔයාලා theme කොහමද අත්කන්න කියලා පෙන්නන්න මෙතනින් ඔයාලා බලන්න පුළුවන් බ්ලොගර් සයිට් එකේ ගිහලා මෙතන ඔයාලට themes කියන ඔප්ෂන් එකක් තියෙනවා මෙයාලගේම theme set කරන්න පුළුවන් අපිට මෙන්න මේ themes කියන ඔප්ෂන් එක හරහා ඔයාලට පෙන්නන්න මෙතන මේ තියෙන බ්ලොගර්ලට තියෙන customized free totally free දෙන themes බලන්න පුළුවන් ඔයාලට මෙන්න මේ ඔක themes බලන්න පුළුවන් සහ මෙතන ඔයාලා paid theme තවට මිලදී ගන්න පුළුවන් මේ domains වලට සල්ලි දීලා ඔයාලට හොඳ professional domain ගන්න පුළුවන් ඔයාලට සල්ලි දීලා මේ විදිහට pay කරලා මෙයාලට තව අපිට ලස්සන edit කරගන්න පුළුවන් මෙතන මම මෙන්න මේක බ්ලොගර් එක වන්දාගෙන ඔයාලට පෙන්නනවා කොහොමද මේක apply කරගන්නේ කියලා මෙන්න මෙයාලට දාගෙන මෙතන apply කියන බටන් එකට ක්ලික් කරන් පස්සේ ඔයාලට theme එක add කරගන්න පුළුවන් මේ default දීලා තියෙන theme එකට වැඩිය ලස්සන theme එකක් වෙනවා මේ theme එක අන්න එක add කරනකොට preview කියන එක බලා ගන්න පුළුවන් preview එකේ බ්ලොගර් එක කොහොමද මේක තියෙන්නේ කියලා ඒ කියන්නේ මම වැඩි කියන අවශ්‍ය නැහැ ඔය විදිහට බලා ගන්න පුළුවන් මෙතන මට apply කියන එකෙන් බලා ගන්න පුළුවන් apply කරලා ඔයාලා බ්ලොගර් එකට theme එක theme එක තාම මගේ එකට add කරලා නැහැ මම විදිහට customize කියන එක දීලා මෙන්න මෙයාකට මේ දි තමයි ප්‍රී ටෙම්ප්ලේට් එක රීප්‍රීව් වෙන්නේ මෙන්න මේක කරාට මං හිතන එක පේඩ් කරලා අපි ගන්න ඕනේ ඉතින් මේක වලට ඇඩ් වෙන්නේ නැත්නම් අපි වෙබ්සයිට් එකට දිනනතර මං කස්ටමයිස් කියන එක දීලා බලන්න කොහොමද කස්ටමයිස් එක අපි ඇප්ලයි කරගන්නේ කියලා. ඔයාලා මේක දාගත්තට පස්සේ ඔයාලා ලේඅවුට් එක ඔක්කොම දාගත්තට පස්සේ නිව් ඩොමේන් ඇපිලේට් සක්සස්ෆුල් කියලා මැසේජ් එකක් එනවා. ඒ කියන්නේ අපි ඩොමේන් එක ඇප්ලයි වෙලා තියෙනවා. මම ඔයාලා රීවර්ස් දාලා බලන්න නම් කොහොමද අපි ඩොමේන් එක sorry තේම් එක මේ දිනේ මගේ තේම් එක අපි ඇප්ලයි කරගත්ත තේම් එක බලන්න බෑ. KNS Tech Tutorial කියලා තේම් එක බලා ගන්න අපලා අපි ඇප්ලයි කරපුව තේම් එක ඔන්නෝගේ තමයි මේ තේම් එක වෙන්නන්නේ ඔන්නෝ කරට. ඔන්නෝ තමයි ඉතින් මේ ඔවිදර තමයි වෙන්න තේම් එක. මම පෙන්නන බ්ලොගර් එකට ඔයාලගේ YouTube වීඩියෝ එක ඔයාලට අප්ලෝඩ් කරගන්න පුළුවන් සහ ඔයාලගේ channel link එකට මේකට publish කරගන්න පුළුවන් මම විතරම URL එක copy කරගෙන ආයෙම මම මේකෙන් මෙයා කරට යනවා මෙතන post කියන page එකට මෙන්න මෙයා කරට ගිහින් මෙතන මම post එකක් හරියට බ්ලොගර් එකට දාගන්න මෙන්න මෙයා කරට බලාගන්න පුළුවන් මෙතන new post කියන button එක උඩ කරලා click කරා පස්සේ ඔයාලට new post කියන click කරා මෙතන ඔයාලගේ ඔයාලගේ normally paste කරන්න ඕනේ ඔයාලගේ blogger site එක මෙතන paste කරාන් පස්සේ link එක paste කරලා මෙන්න මෙයාකට මේ පබ්ලිෂ් කියන කොට ප්‍රතිරේ මෙතන confirm කියන එක දෙන්න confirm කියන එක දෙන්න පස්සේ ඔයාලට බලන්න ඕනේ මෙන්න මෙයා කරාට ඔයාලගේ blog site එක මේ විදිහට අවිල දින ඔන්න වගේ ඉතින් අපි URL එක link එක අපි site එකේ URL එක අපි channel එක add කරපු URL එක තමයි ඔන්නක තියෙන්නේ ඔන්නක තමයි සර්වර් channel එකට blog site එකට add කරන්නේ channel එක link එක add කරන්න ඔන්නක තමයි දැන් මම විතර custom domain ගැන කතා කරන්න custom domain තමයි ඒක ගොඩාක් වැදගත් වෙන්නේ මේ ආකාරයට blogger site එකට ගිහිල්ලා මෙතන ඔයාලා බලන්න පුළුවන් settings කියන icon එකට click කරාන් පස්සේ මෙතන බලා ගන්න පුළුවන් යට දිනවා මෙතන custom domain කියන page එකට click කරලා මෙතන buy a new domain කියන එක එකපාර click කරන්න බලන්න මම බලමු කොහොමද google එකෙන් domain එක ඔයාලා buy කරලා ගන්න සහ ඔයාලගේ domain එකට add කරගන්නේ කියලා පොඩ්ඩක් අපි pivot wall පොඩ්ඩක් බලමු මෙන්න මේ video එක හරහා මෙතන වල load වෙයි මෙතන domains.google.com කියන URL එක වලට load වෙන මෙතන බලා ගන්න පුළුවන් මෙතන KNS Tech Tutorial කියලා මෙතන මේ ආරම්භ search කරලා අපි default දීලා තියෙනවා මෙතන themes available නැද්ද කියලා මෙතන වඩ බලා ගන්න පුළුවන් මෙතන මේ KNS Tech Tutorial.us කියන domain එක available තියෙනවා මෙතන USD 12ක් කියන එක අවුරුද්දකට අපිට ගන්න පුළුවන් මාසෙකට USD 12 බැගින් ගන්න පුළුවන් domain එක අපිට බලා ගන්න පුළුවන් මෙතන KNS Tutorial.1 කියන domain එක වගේ domain සහ prices සමග අපිට store ඔය ප්‍රයිසස් අනුව මේ ටික ඇස්ට්‍රෝල කරනවා ස්ටෝ කියන එක ගොඩක් වැදගත් අපිට හයි ක්වොලිටි ඩොමින් එක විදිහට අපිට පේ කරන්න පුළුවන් ඒක ගොඩක් ගණන් ඒ කියන්නේ එක ස්ටෝ කියන අපිට ඒක කී මේ ඩොමින් එක ගොඩක් හයි වැලියු එකක් තියෙන වටිනාකමක් තියෙන නිසා ඒ තමයි ඒක වෙන්නේ ඔයාලට පුළුවන් මෙතන මේ වගේ ඩොමින් සර්ච් කරගන්න පුළුවන් .usa ඩොමින් මෙතන .com ඩොමින් එක වලම .com ඩොමින් ගොඩක් අයගෙන ඔයාලා බලා ගන්න පුළුවන් .com ඩොමින් එක ගන්න පුළුවන් us 12 කට ඒ වරකට ගන්න පුළුවන් ඔයාලට .net එක ගන්න පුළුවන් .org ගන්න පුළුවන් .info .xyz තමයි basically popular ඩොමින්ස් තමයි මේ තියෙන්නේ ඔයාලට පුළුවන් මේ .com එක මම අරන් පෙන්නන්න මේ විදිහට .com එක select කරලා ඔයාලා තියෙන්නේ this name has popular indian .com කියලා මෙතන බලගන්න this words this name selected correctly with this name easy pronunciation type in hand මෙතන බලගන්න පුළුවන් ඉස්සර දෙල් තියෙනවා ඔයාලට පුළුවන් මෙතන මේක buy කරන්න නම් මෙතන buy කියන එක buy කියන උඩ එකලා පාර click කරන් පස්සේ ඔයාලට buy කර එක පාර click කරන් පස්සේ ඔයතර ඩෝට් ඩී වලගේ ඉන්ටර්ෆේස් එක මේ විදිහට බලා ගන්න පුළුවන් මෙතන අපි ප්‍රී රිව්යු එක ඉන්නේ මෙතන USD වලින් කරන්සිය තියෙන්නේ ඔයාලා බලා ගන්න පුළුවන් අවුරුද්දකට USD 12ක තමයි ප්‍රමාණයක් වෙන්නේ මේක අපිට බොහොම අඩු මුදලකට ගන්න පුළුවන් සුපිරිම Google එකේම supreme.com domain එකක් කිසි බයක් නැතුව මෙතන අපිට අවුරුදු 10කට select කරගන්න පුළුවන් USD අවුරුදු 10කට select කරගන්න USD කිසි විස්සට මෙතන අපිට privacy protection එක on කියලා දාන්න මෙතන revenue කියන එක on එක දාන්න අනිවාර්යෙන් දාන්න ඒතකොට අපිට automatically අපි card එකෙන් අපිට renew වෙන domain එක අපිට ඒ අවුරුද්ද අවසානයේ එක තමයි මේකෙන් වෙන්නේ මාසය අවසානයේ අපිට automatically automatically සල්ලි කපා ගන්න ගත්තම වෙන card එකේ මේ auto renew is on කියන එක ඔපරේට් කරගෙන පස්සේ එතන වෙන්නේ දැන් ඔයාලට පුළුවන් මෙතන කස්ටම් ඊමේල් කියන එක අපිට මෙතන
අපිට කස්ටම් ඊමේල් එක ලින්ක් කරන්න පුළුවන් අපිට මේ අපේ අපි උදාහරණ විශ්ෂයෙන් ගත්තා අපි tech.kns.tutorial.com කියලා වගේ මා දා ගන්න පුළුවන් මෙතන අපිට ඒකට USD 12කට අමතර මාසික ගෙවන්න ඕනේ අපිට ඒක අවශ්‍ය නැති හින්දා මම ඊතරම අපිට ඒක දාගත්තු අපිට වෙනම අමතර මෙයාලට pay කරලා හදා ගන්න අපිට ඕනේ නැති නිසා ඒක වැඩ ගැත්. ඒකට හදා ගන්න පුළුවන් මෙතන check out කියන බටන් එක උඩ කරලා click කරලා බලා ගන්න පුළුවන් apply to your country domain has been not available කියලා වල country එක country select කර ගන්න ඕනේ මේ විදිහට hey you are united states රට domain එක available මෙතන i have willing is country කියන දේ වලට ඔයාලගේ domain එක add කර ගන්න පුළුවන් සරලව නිවැරදි ආකාරයට මේකට ලේසියෙන්ම domains.google.com නැත්නම් google domain ලගේ add කර ගන්න පුළුවන් domain එක ඔන්න ඔය ආකාරයට මම ඔයාලට තව කියනවා post එකක් කොහොමද පිට මේක දාලා ඔයාලට තියෙන මෙතන check out කියන කොටක ඔයාලට click කරාම පස්සේ check out කියන කොටක click කරාම පස්සේ ඔයාලගේ payment එක නැත්නම් ඔයාලගේ ගේවීම් කඩේතු කරන page එක load වල මේ ටික fill කරලා ඔයාලට purchase එක කරන් තියෙන ඔයාලගේ මේක account එකේ විතරම තියෙන මේ කරන් දීසි මම පෙන්නනවා මගේ blogger site එකේ මේ විදිහට tech මේ tutorial.com මගේ blogger site එකේ මේ විදිහට පෙන්නනවා මෙන්න මේ ආකාරයට මේ විදිහම blogger.com කියලා message කරා වෙන විදිහට blogger.com කියලා search කළා මෙන්න මේ ආකාරයට මෙතන වෙන්නේ මේ link URL කරා මම යන්නම් මගේ post දාපු තැනට මේ දින පොස්ට් දාපු තැනට මමගේ මේකේ ස්ක්‍රීන්ෂොට් එක ගහලා මම පොස්ට් එක අප්ලෝඩ් කරලා පෙන්නනවා මේ channel එකේ නම් මෙන්න මේ ආකාරයට ගොඩක් මට පෙන්නනවා මේ සමීන ආකාරයට මම ඒක desktop එකේ save දීලා මෙන්න මේ ආකාරයට desktop එකේ මම save දීලා මෙතන මම new post කියන කොටක පාර click කරලා මම මේ මෙතන ගිය දෙන මම ඔයාලට කොහොමද හරියටම blogger එකට add කරගන්න කියලා photo එකක් නිවැරදිව මේ විතර මෙතන images කියන එක select කරලා මෙතන ඔයාලා upload from your computer කියන එක මෙන්න මේකට select කරලා upload from your computer කියන එක මෙතන select කරලා image එක select කරා ඔයාලා මෙතන photos කියන එක මෙතන select කරාන් පස්සේ මෙතන loading කියලා වැටේ මේ විතර ඔයාලගේ loading මේ upload කරන interface එක මෙතන ලැඩේ ඔයාලට එක වෙලාවකයි මේක load වෙනකන් ඔයාලා waiting එක දැන් තියෙන්නේ අපි වරු මේක load වෙනකන් මෙන්න මේකට from google albums අපිට ඒක අදාල නැහැ computer එකේ අපෝ එක අපෝ domain මෙන්න මේකට බලමු කොහොමද කරන්නේ කියලා මෙතන ඔයාලා photos කියන කමෙන් විසිලෙක් කළා මෙතන upload from your computer කියන කමෙන් මේකට දුන්නා පස්සේ those file කියන එකට click කරලා මෙන්න මේකට මම බලන්න desktop එක save කරු file එක මෙන්න මේ ආකාරයට තියෙන මගේ channel එකේ dashboard එක total photo එක ගාලා තියෙනවා මම ඒක බලමු මේ විදිහට upload වෙනක වල මේක පිරෙන්නේ අවේ මේක සාමාන්‍ය 100% යනවා මේ ටික වෙලාවකට විනාඩි විනාඩි 5ක් වගේ right උඩ පස්සේ ආවට පස්සේ ඔයාලා බලාගෙන විතර select කියන එක උඩක පාර click කරාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට කැමති විදිහට ඔයාලට මේ customize වෙනත ඔයාලට මේක add කර ගන්න පුළුවන් මේ ප්‍රමාණයට අනුව add කරාන් පස්සේ මෙතන තියෙන විදිහට publish කියන එකට click කරලා මෙතන confirm කියන එකට පාර click කරලා දෙන්න right ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන confirm දුන්නාන් පස්සේ මෙතන මම පේනන මගේ දාපු preview එක මේ විදිහට මම site එකට ගිහලා මගේ logo site එකට ගිහලා මෙන්න මේ ආකාරයට මෙන්න මේ ආකාරයට බලා ගන්න පුළුවන් මම blogger site එකට ගිහලා මෙන්න මේ ආකාරයට ආරයිට් මේ බලා ගන්න පුළුවන් කේන ස්ට්‍රීට් ටියුටෝරියල් එක මම දාපු පෝස්ට් එකේ නේද ෆොටෝ එක බලා ගන්න පුළුවන් වැඩිලා තියෙනවා මෙන්න මේකට මම උදේට සරලව බ්ලොගර් සයිට් එක හදාගන්නේ ෆොටෝ ඇඩ් කරන කස්ටම් ඩොමේන් ඇඩ් කරන කියලාද ගොඩාක් ඉදේවල ගන්න තනිවරේ අපි ඊළඟ වීඩියෝ හමු වෙමු ඉල්ලරටම හොඳයි අයබෝන් ක්ලිප් එක ගන්නවා සීදරාම channel එකේ ඉන්න තවත් අලුත් වීඩියෝ එකත් එක තමයි සිද්ධ වෙන්නේ මේක තුල ඉන්නේ මම අද මේ වීඩියෝ කතා කරන්න බලන්න කොහොමද බ්ලොග් බ්ලොග් වෙබ්සයිට් එක නැත්නම් බ්ලොගර් සයිට් එක නිර්මාණය කරන දැන් බ්ලොග් සයිට් එක ක්‍රියේට් කර ගන්න හැටි තමයි වීඩියෝ බලන්නේ වාර channel එකට අලුත් දෙන channel එක ඇදගෙන ඉතිවන්න කරන්නේ කියලා මුලින්ම Google එකට මේ විදිහට ගිහිල්ලා වල සර්ච් කරන්න ඕනේ මේ විදිහට බ්ලොගර් කියලා මේ සර්ච් කරන්න බ්ලොගර් කියලා මේ සර්ච් කරන් පස්සේ ඔයාලට මේ විදිහේ රිසල්ට් එක බ්ලොගර් කියන්නේ මම හැදින්නුවොත් බ්ලොගර් කියන්නේ අපිට අපේ අපිට බ්ලොග් එක එහෙම නැත්නම් අපිට ආටිකල් සහිත ඔයාලා දන්න සාමාන්‍ය බ්ලොගර් වෙබ්සයිට් එක හදාගන්න පුළුවන් පොඩි වෙබ්සයිට් එක හදාගන්න කොහොම ඔයාලගේම කියන්නේ සාමාන්‍ය YouTube කියන platform එකට සමාන platform එකක් තමයි blogger.com කියලා කියන්නේ blogger එක ගැන හැදිනවා blogger එක Google ලගේ Google ලගේ තමයි blogger එක ඕනවා තියෙන්නේ Google ලගේ blogger service in blog publishing multi user blog provide service අපිට මේක අපිට monetization කියන පාසුකම අරහා earn කරන්න පුළුවන් monetization මම ඔයාලට පෙන්නන්න monetization blogger monetization කියලා මේ blogger monetization මේ විදිහට මොනේ ටයි සේෂන් බ්ලොගර් මොනටයිසේෂන් මොනටයිසේෂන් කියන අපිට බ්ලොගර් වලට ඇඩ්ස් එන්න එහෙම නැත්නම් ඇඩ්ස් එන්න අරගෙන අපිට ඒර්න් කරන්න පුළුවන් බ්ලොගර් මොනටයිසේෂන් කියන එක බ්ලොගර් ඩොට් මොනටයිසේෂන් කියන එක මේ කියන්නේ බ්ලොගර් සයිට් එක මේ විදිහම මම බ්ලොගර් සයිට් එක ෆස්ට් තින් කියන මිදි යන බ්ලොගර් ඩොට් කොම් ලගේ මේ විදිහ ෆස්ට් සයිට් එක මම යන උඩම දින් ලින්ක් එක වලට යන්න පුළුවන් මේ විදිහට මෙතන වල Google account එක අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා මේකට Google account එක අනිවාර්යෙන් ඕනේ බ්ලොගර් සයිට් එක රෙජිස්ටර් වෙන්න ඒක අනිවාර්යෙන් හතරම දේ යන්න මේ විදිහට publish your
presents you with a creative and beautiful look. It is facey and free. Mithana creative look kine udra click edala click karana meedre first thing inde first right meedre walage den walage sign in inne veyi wala google account ekara hara google gor ikata continue inne meedre particular walage me akarata google meedre load kala meedre chosen account kine meedre walage mail address ekama meedre select karala walage mail address kile ekala walage password ekak enter karanne me akarata password එක enter කරනවා නම් strongly password එක අනිවාර්යෙන් අර මම ඉස්සෙල්ලා කියන වගේ හැම වීඩියෝම කියන වගේ strong password එක අනිවාර්යෙන්ම හැම වෙලෙම enter කරන්න බලන්න ඒක ඔයාලා ගොඩක් වැඩ මේ වලගේ වැඩේට වැඩගත් මේ විදිහට strongly password එක මේ විදිහට enter කරලා මේ විදිහට right, oh, itu deh. Mama pakai password deh enter kalah. Itu deh, wala. Oke, Google Google kerja kita onboarding ini load deh. Mama itu translate dah karena itu deh single lagi. Kita kerja kita mau ketemu video balan English perisai nisa itu deh. Mama, mungkin language sih select kerja kita right. Metna dah nono lagi. Choose your name from blog. Again, wala ke blogger name ke title lagi dah nono wala ke display ini heading. Title lagi dan hitan wala pakai channel lagi nama major dan nama kata man channel lagi kena blogger keran nih oh man channel lagi kena blogger keran nih sa major wala kena blogger asli dan nama blogger address lagi dan nama channel lagi nama dan nama blogger address lagi major nama copy keran nih lo blogger address lagi dan major hitan tiang itu wajar kahana bayar wala kena man dan nama KNS teach tutorial kila major maki channel lagi nama blogger lagi link kita dan nama bayar nama meja karet wala dan nama tata hangi tapi aku chose URL you broke on kita memberi dana itu nih orang URL lagi nama dana ini agar dalam itu the next kini udah pada klik keran pasti orang confirm you show name kini kini udah balikan apa orang name kita dana ini channel lagi nama dana ini agar itu kami itu display name kini channel lagi nama agar dalam itu nih wah apa kini kami itu dalam pasti orang balikan apa orang blogger kita itu nih show name update itu kelihatan di sini itu orang tiga orang kami itu load name agar itu mengai dengan nama nih Mereka mengai, itu refresh dalam mengalami blogger site tegar mereka kerja gila wala. Walaupun macam ni gila walaupun blognya tangan ni bang, mami kalau language kita agak nama Google account kita main itu, my account, main itu mahu search kerana language kita kerana main itu, my account, google.com main itu, google, com kita search kerana pasal balakan apa main itu, walaupun my account tu google.com juga, main kita main apa, google lagi, walaupun gini buat, macam balakan apa lagi, macam load deh sama nanti kita pakai macam load ni, kita semua main itu. Misalnya, potgeri kita turut turutin opsi negri lah. Misalnya, language juga sila kerjakan apa lah. Misalnya, bahasa apa sila kerjakan? United States, misalnya United Kingdom language juga enter kerjakan. Misalnya, mana language juga baru mana misalnya edit kelam misalnya English kelam misalnya sila kelas English kelas sila kelam misalnya India English dah kan misalnya sulakan sila kerjakan misalnya. Misalnya, mama orang balakan apa lah? Jadi, mak language juga sempurna English suling kan notla dia ni. Jadi, English language juga terasa mikir kerjakan apa orang tu buat. Mudah kerjakan apa lah? Right. Misalnya English dah kan terasa misalnya create blog kini kerjain lah. Asia kerjakan apa lah? Mangga sarlo mulai dengan kianah misalnya create blog kira orang blogger title lagi misalnya dino title lagi dila. Kianah mak channel kerana itu misalnya kini straight over lagi misalnya misalnya next kini kerana mereka dila orang lagi blogger address lagi misalnya dano orang lagi dano blogger address lagi orang lagi web page juga mulai ke address lagi blogger.com misalnya kianah straight out tutorial tutorial dot blogger.com sama yang mak blogger site lagi URL lagi benny main URL lagi dila misalnya save kianah button itu kerana barang klik kerana right misalnya message kerana blog created kila मेथीन आपे ब्लॉग के इंटरफेस से का मेथरिंग आपे टा कहमती मेथना मम कैट मेथना न्यू पोस्ट की ने ऑप्शन ने का वाला वाला के पोस्ट का दागा ना पुला मी कटा मेथना वाला के स्टेट्स की ने के वाला तो बलागा ना पुला वाला के पेज जी के व्यू है कि मतलब वाला के फोटो रे फॉलोस लाइन होते create adsense account ke option ni ke mana dia ni ni, macam mana pages kini ke apa dia make page edit kerana problem page manage kerana problem macam layout ke macam theme, oh dia tu macam theme settings tiga, tahu tak kira ni macam apa dia custom domain ni, tahu apa dia macam theme ni, apa dia blogger site mana orang pinjam, nama blogger site ke mana macam ni, mana macam post ke dalam pinjam nama blogger site ke mana channel ni ke URL ke macam ni, copy ker lah villa macam ni agak ada, channel ni ke URL copy ker macam ni, enter ker lah balan na macam ni, channel ni ke URL ke mana dah agak na macam ni, channel ni URL dah agak na macam ni mana publish kini ke dia macam ni, publish dia pinjam, nama kita blogger site ke dalam agak tu URL ke mana pinjam ni macam ni.
major publish කියලා නැත්නම් ඔයාලට major පටා ගන්න පුළුවන් ගේ මම major පෙන්නනම් මේ ඇහැ ලකුණු වල view කියන එක අනිවාර්ය ඔබනේ view කියන එකෙන් අපිට මේ කරගන්න පුළුවන් view කියන එක ගුවට පස්සේ වල load ටී ඊළඟ interface එකට මෙන්න මේ ආකාරයට වට ටික වෙලා කයි මේක load වෙනක major ට ඊළඟ interface එකට load ටී මේ වරට ඔයාලට මේක URL copy කරගන්න පුළුවන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන URL එක සාමාන්‍ය ටිකක් දිගු URL එකක් මෙතන තියෙන මෙතන knstutorial.blogspot.com/p.blog page.html කියන URL එක තියෙන මෙතන බලා ගන්න පුළුවන් ඔන්නෝමදා URL එක තියෙන right මෙතන මගේ internet problem එක ගිලලා තියෙනවා මම මෙතන බලමු අපි මේ විදිහට create කරගන්න ආයි මේ ආකාරයට මම refresh දාගන්න site එක මේ ආකාරයට site එක CSS දාගෙන තියෙන blog site එක පොඩි අවුලක් තියෙනවා පොඩි මේ විදිහට ඔන්නෝමදා මේ විදිහ blog එක website එක වල බලා ගන්න මේ URL එකෙන් අපි site එක තියෙනවා right අපිට පුළුවන් දැන් මෙතනින් layout කියන එක අපිට මේ setting කියන එක මොකටද පෙන්වන්නේ මේ setting කියන එක අපිට පුළුවන් මෙතන custom domain එක add කරගන්න මෙතනින් ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන මෙතන publishing කියන එකෙත් ඔයාලා බලා ගන්න මෙතන publishing කියන page එකේ තියෙන blog address එක තියෙන මෙන්න මේ URL blog address එක තමයි තියෙන්නේ ඉතින් අපිට edit කරන්න පුළුවන් blog address එක ආයෙත් වරගෙන edit එකට කරන්න පුළුවන් මෙතන ඔයාලට මේ custom domain කියන එක ඔයාලට new domain add කරන්න පුළුවන් ඔයාලා custom domain add කරන්න පුළුවන් මෙතන custom domain කියන page එකෙන් ඊට පස්සේ ඔයාලට buy a domain කියන එක ඔයාලට domain එක buy කරන්න පුළුවන් ඔයාලට .com domain එක .lk.org වගේ domains buy කරන්න පුළුවන් මෙතන google domains කියන යාඩමදි link කරලා දෙන google ලගේ domains මෙතන අපිට බලා ගන්න පුළුවන් අපිට ශ්‍රී ලංකාවට මේක available නෑ ඒ නිසා අපිට මෙතන බලා ගන්න your domain not available in your country region කියලා මෙතන බලා ගන්න පුළුවන් මම ආ channel එකට ගිහලා බලනනම් අපේ google board site එකේ මෙතන post කෙනෙක්ට ගිහලා post කෙනෙක්ට මෙන්න මේ ආකාරයට මම ආ ගිහලා මෙතන මම දාපු post මෙතන අර පොස්ට් එක මම පෙන්නන්න මේ දෙම නිව් පොස්ට් කියන එක දීලා මෙන්න මේ ආකාරයට මෙතන අකුරු ටික ටයිප් කරලා මෙතන පබ්ලිෂ් කියන එක දීලා පෙන්නන්න මම බ්ලොග් එක කොහමද ප්‍රීවියු එක පෙන්නන්නේ කියලා මේ බ්ලොග් එකේ මම මෙතන කන්ෆර්ම් කියන එක දෙන්නම් මේ ආකාරයට කන්ෆර්ම් දීලා මෙතන බලා ගන්න පුළුවන් අපි පබ්ලිෂ් කරපු බ්ලොග් එක මෙතන තියෙනවා මෙන්න මේ ආකාරයට ඒක ලෝඩ් වෙයි සාමාන්‍ය ටික බලක් ඇයි මෙතන මගේ ඉන්ටර්නෙට් රීසෙට් කරගන්න එක ගොඩක් හොඳයි මට මේක ඇක්සස් කරන්න පොඩි ඉන්ටර්නෙට් රීසෙට් එකක් තියෙන්න ඕනි මෙතන මම ආයි Wi-Fi කනෙක්ට් කරගන්නම් මගේ මේ ආකාරයට මේ ආකාරයට Wi-Fi මම කනෙක්ට් වෙන්න දාලා තියන්න මම රීෆ්‍රෙෂ් කරලා බලන්න කොහමද සයිට් එකේ ප්‍රීවියු එක මෙතන අපි බ්ලොගර් එකේ ප්‍රීවියු එක වල බලා ගන්න පුළුවන් මෙතන මේක තමයි බ්ලොගර් එකේ ඉන්ටර්ෆේස් එක වලක හෝම් එක බලා ගන්න පුළුවන් මෙතන KNS Tech Tutorial කියලා නම තියෙන channel එකේ නම මම ගාලා දිනවා මෙතන බලා ගන්න පුළුවන් Powerful Blogger මෙතන themes by මෙතන මේක අපිට theme මම ඔයාලා theme කොහමද add කරන්න කියලා පෙන්නන්න මෙතනින් ඔයාලා බලා ගන්න පුළුවන් බ්ලොගර් සයිට් එකේ ගිහලා මෙතන ඔයාලට themes කියන option එකක් තියෙනවා මේ ආලාගෙම themes set කරන්න පුළුවන් අපිට මෙන්න මේ themes කියන option එක අරන් ඔයාලට පෙන්නන්න මෙතන මේ තියෙන බල්බ් බ්ලොගර් තියෙන customized free totally free දෙන themes බලා ගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ ඔකේ themes බලා ගන්න පුළුවන් සහ මෙතන ඔයාලා paid theme නතරට මිලදී ගන්න පුළුවන් මේ domains වලට සල්ලි දීලා ඔයාලට හොඳ ප්‍රොෆෙෂනලි ඩොමේල් ගන්න පුළුවන් වලට සල්ලි දීලා මේ විදිහට පේ කරලා මෙයාලට තව අපිට ලස්සන එඩිට් කර ගන්න පුළුවන් මිත්‍රමම මෙන්න මේක බ්ලොගර් එක වන්දාගෙන වලට පින්නන කොහොමද මේක ඇප්ලයි කරගන්නේ කියලා මෙන්න මෙයාලට දාගෙන මෙතන ඇප්ලයි කියන බටන් එක ක්ලික් කරන් පස්සේ වලට තේම් එක ඇඩ් කරගන්න පුළුවන් මේ ඩිෆෝල්ට් දීලා දෙන තේම් එකට වැඩිය ලස්සන තේම් එකක් වෙනවා මේ තේම් එක අන්න එක ඇඩ් කරන වලට ප්‍රීව් කියන එක බලා ගන්න පුළුවන් ප්‍රීව් එක බ්ලොගර් එක කොහොමද මේක තියෙන්නේ කියලා ඒක නම වැඩි කියන අවශ්‍ය නැහැ ඔය විදිහට බලා ගන්න පුළුවන් මෙතන වලට ඇප්ලයි කියන එකෙන් බලා ගන්න පුළුවන් ඇප්ලයි කරලා වල බ්ලොගර් එකට තේම් එක තේම් එක තාම මගේකට ඇඩ් වෙලා නැහැ මම විතර කස්ටමයිස් කියන එක දීලා මෙන්න මේ ආකාරයට මේ දේ තමයි ප්‍රී ටෙම්ප්ලේට් එක රීප්‍රීව් වෙන්නේ මෙන්න මේ ආකාරයට මම හිතන එක පේට් කරලා අපි ගන්න ඕනේ නිසා මේක ඇවිල්ලා ඇඩ් වෙන්නේ නැත්නම් අපි වෙබ්සයිට් එකට ඉන්නතර මම කස්ටමයිස් කියන එක දීලා බලන්න කොහොමද කස්ටමයිස් එක අපි ඇප්ලයි කරගන්නේ කියලා. ඔයාලා මේක දාගත්තට පස්සේ ඔයාලා ලේඅවුට් එක ඔක්කොම දාගත්තට පස්සේ නිව් ඩොමේන් appealed successful කියලා message එකක් එනවා. ඒ කියන්නේ අපි domain එක apply වෙලා තියෙනවා. මම ඔයාලට reverse දාලා බලනනම් කොහමද අපි domain එක sorry theme එක මේ තියෙන මගේ theme එක අපි apply කරගත්ත theme එක බලන්න බෑ. KNS Tech Tutorial කියලා එක theme එක බලා ගන්න අපි apply කරපුව theme එක ඔන්නෝගේ තමයි මේ theme එක වෙන්නන්නේ ඔන්නෝ ආකාරයට. ඔන්නෝ තමයි ඉතින් මේ ওই විදිහට තමයි වෙන්නේ theme එක. මම පෙන්නන blogger එකට ඔයාලගේ YouTube video එක ඔයාලට upload කරගන්න පුළුවන් සහ ඔයාලගේ channel link එකට මේකට publish කරගන්න පුළුවන් මම විතරම URL එක copy කරගෙන ආයෙම මම මේකෙ මෙයා කරට යනවා මෙතන post කියන page එකට මෙන්න මෙයා කරට ගිහින් මෙතන මම post එකක් හරියට blogger එකට දාගන්නේ මෙන්න මෙයා කරට බලාගන්න පුළුවන් මෙතන new post කියන button එක කර කර click කරා පස්සේ ඔයාලට new post කියන click කරා මෙතන ඔයාලගේ ඔයාලගේ normally paste කරන්න ඕනේ ඔයාලගේ blogger site එක මෙතන paste කරාන් පස්සේ link එක paste කළා මෙන්න මෙයා කරට මේ පබ්ලිෂ් කියන කොට කරපිට මෙතන confirm කියන එක දෙන්න confirm කියන එක දෙන්න පස්සේ ඔයාලට බලන්න ඔයාලට බලන්න මෙන්න මේ ආකාරයට ඔයාලගේ blog site එක මේ විදිහට ඇවිල්ලා තියෙන ඔන්න වගේ ඉතින් අපි URL එක link එක අපි site එකේ URL එක අපි channel එක add කරමු URL එක තමයි ඔතන තියෙන්නේ ඔන්නක තමයි සරලව channel එකට blog site එකට add කරන්නේ channel එක link එක add කරන්න ඕන ආකාරය තමයි
දැන් මම ඉදිරිය කස්ටම් ඩොමේන් ගැන කතා කරන්න කස්ටම් ඩොමේන් තමයි ඒක ගොඩාක් වැදගත් වෙන්නේ මේ ආකාරයට බ්ලොගර් සයිට් එකට ගිහිල්ලා මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් සෙටින්ස් කියන අයිකන් එකට ක්ලික් කරලා ඊට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් යට දිනු මෙතන කස්ටම් ඩොමේන් කියන page එකට ගිහින් ඉතින් buy a new domain කියන එක එකපාර ක්ලික් කරන්න බලන්න මම බලමු කොහොමද Google එකෙන් ඩොමේන් එක ඔයාලා buy කරලා ගන්න සහ ඔයාලගේ ඩොමේන් එකට add කරගන්න කියලා පොඩ්ඩක් අපි පියවර වල පොඩ්ඩක් බලමු මෙන්න මේ වීඩියෝ එක හරහා domains.google.com කියන URL එක වලට load කරන මෙතන බලා ගන්න පුළුවන් මෙතන KNS tech tutorial කියලා මෙතන මේ ආරම්භ search කරලා අපි default දීලා තියෙනවා මෙතන themes available නැද්ද කියලා මෙතන වඩ බලා ගන්න පුළුවන් මෙතන මේ KNS tech tutorial.us කියන domain එක available තියෙනවා මෙතන USD 12ක් කියන එක අවුරුද්දකට අපිට ගන්න පුළුවන් මාසෙකට USD 12 බැගින් ගන්න පුළුවන් domain එක අපිට බලා ගන්න පුළුවන් මෙතන KNS tutorial.1 කියන domain එක වගේ domain සහ prices අනුව අපිට store ප්‍රයිසස් අනුව මේක ඇස්ට්‍රෝල් කරනවා ස්ටෝක් ඉන එක ගොඩක් වැදගත් අපිට හයි ක්වොලිටි ඩොමේන් එක විදිහට අපිට පේ කරන්න පුළුවන් ඒක ගොඩක් ගණන් ඒ කියන්නේ එක ස්ටෝක් ඉන අපිට ඒක කී මේ ඩොමේන් එක ගොඩක් හයි වැලියු එකක් තියෙන වටිනාකමක් තියෙන නිසා ඒ තමයි ඒක වෙන්නේ ඔයාලට පුළුවන් මෙතන මේ වගේ ඩොමේන් සර්ච් කරගන්න පුළුවන් .usa ඩොමේන් මෙතන .com ඩොමේන් එක වලම .com ඩොමේන් ගොඩක් අයගෙන ඔයාලා බලා ගන්න පුළුවන් .com ඩොමේන් එක ගන්න පුළුවන් .us 12කට ඒ වරකට ගන්න පුළුවන් වාඩි .net එක ගන්න පුළුවන් .org ගන්න පුළුවන් .info .xyz තමයි basically popular ඩොමේන්ස් තමයි මේ තියෙන්නේ ඔයාලා බලන්න මේ .com එක මම අරන් පෙන්නනවා මේ විදිහට .com එක select කරලා වාඩි තින්නේ this name has popular indian .com කියලා මෙතන බලගන්න this words this name filtered correctly with this name easy production stipend හැට මෙතන බලගන්න බලයි ඉස්සරහ දෙල තිනවා ඔයාලා පුළුවන් මෙතන මේක buy කරන්න නම් මෙතන buy කියන එක buy කියන උඩ එකලා පාර click කරන් පස්සේ ඔයාලා buy කර එක පාර click කරන් පස්සේ ඔතන ඩෝටි වලගේ ඉන්ටර්ෆේස් එක මේ විදිහට බලා ගන්න පුළුවන් මෙතන අපි ප්‍රී රිව් එක ඉන්නේ මෙතන USD වලින් කරන්සිය තියෙන්නේ ඔයාලා බලා ගන්න පුළුවන් අවුරුද්දකට USD 12ක තමයි ප්‍රමාණයක් වෙන්නේ මේක අපිට බොහොම අඩු මුදලකට ගන්න පුළුවන් සුපිරිම Google එකේම sbiru.com domain එකක් කිසි බයක් නැතුව මෙතන අපිට අවුරුදු 10කට select කරගන්න පුළුවන් USD අවුරුදු 10කට select කරගන්න USD කිසි විශේෂයක් මෙතන අපිට privacy protection එක on කියලා දාන්න මෙතන revenue කියන එක on එක දාන්න අනිවාර්යෙන් දාන්න ඒතකොට අපිට automatically අපි card එකෙන් අපිට renew වෙන domain එක අපිට ඒ අවුරුද්ද අවසානයේ එක තමයි මේකෙන් වෙන්නේ මාසය අවසානයේ අපිට auto මෙයලා automatically සල්ලි කපා ගන්න ගත්තම මෙන්න card එකේ මේ auto renew is on කියන එක click කරගෙන පස්සේ එරම වෙන්නේ දැන් ඔයාලට බලන්න මෙතන කස්ටම් ඊමේල් කියන එක අපිට මෙතන අපිට කස්ටම් ඊමේල් එක ලින්ක් කරන්න පුළුවන් අපිට මේ අපේ අපි උදාහරණයක් වශයෙන් ගත්තා අපි tech.knstechtutorial.at මෙතන බලා ගන්න පුළුවන් අපිට අපේ නම දාලා මෙතන tech.knstechtutorial.com කියලා වගේ එමා දා ගන්න පුළුවන් මෙතන අපිට ඒකට USD 12කට අමතර මාසයක යවන්න අපිට ඒක අවශ්‍ය නැති නිසා මම ඊතරම අපිට ඒක දාගත්තා අපිට වෙනම අමතර මෙයාලට pay කරලා හදා ගන්න අපිට ඕනේ නැති නිසා ඒක වැඩ ගැත්තා ඒකට හදා ගන්න පුළුවන් මෙතන check out කියන බටන් එක උඩ කරලා click කරලා බලා ගන්න පුළුවන් you apply your country domain has been not available කියලා ඔයාලා country එක country select කරගන්න ඕනේ මේ විදිහට ඒ වගේ United States රට domain එක available මෙතන I have billing is country කියන දේ ඉලවට ඔයාලගේ domain එක add කරගන්න පුළුවන් සරලව නිවැරදි ආකාරයට මේකට ලේසියෙන්ම domains.google.com නැත්නම් google domain ලගේ add කරගන්න පුළුවන් domain එක ඔන්න ඔය ආකාරයට මම ඔයාලට තව කියනවා post එකක් කොහොමද මෙතන මේක දාලා මේ දාලා වට තියෙන මෙතන check out කෙනෙකුට කරලා click කරාම පස්සේ check out කෙනෙකුට click කරාම පස්සේ ඔයාලගේ payment එකට ඔයාලගේ ගේවීම් කටයුතු කරන පේජ් එක ලෝඩ් වල මේ ටික ෆිල් කරලා ඔයාලට පර්චේස් එක කරන් තියෙන ඔයාලගේ මේක account එකේ විතරම තියෙන මේ කරන් දීසි මම පේනනවා මගේ blogger site එකේ ඉන්න මේ විදිහට tech මේ tutorial.com මගේ blogger site එකේ විදිහට පේනනවා මෙන්න මේ ආකාරයට මේ විදිහම blogger.com කියලා මම subscribe වෙන විදිහට blogger.com කියලා search කළා මෙන්න මේ ආකාරයට මෙතන වෙන්නේ මේ link URL හරහා මම යන්නම් මගේ post දාපු තැනට මේ දින පොස්ට් දාපු දැන්ට මමගේ මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා මම පොස්ට් එක අප්ලෝඩ් කරලා පෙන්නන්න මේ channel එකේ නම් මෙන්න මේ ආකාරයට ගොඩ මට පෙන්නන්න ඕනේ මේ ආකාරයට මම ඒක ඩෙස්ක්ටොප් එකේ සේව් දීලා මෙන්න මේ ආකාරයට ඩෙස්ක්ටොප් එකේ මම සේව් දීලා මෙතන මම new post කියන කොටක පාර ක්ලික් කරලා මම මේ මෙතන ගිය දෙන මම ඔයාලට කොහොමද හරියටම බ්ලොගර් එකට ඇඩ් කරගන්න කියලා ෆොටෝ එකක් නිවරදිව මේ විතර මෙතන ඉමේජස් කියන එක සිලෙක්ට් කරලා මෙතන ඔයාලා අප්ලෝඩ් ෆ්‍රොම් view computer කියන එක මෙන්න මේකට සිලෙක්ට් කරලා upload from your computer කියන එක මෙතන select කරලා image එක select කරා ඔයාලට මෙතන photos කියන එක මෙතන select කරාන් පස්සේ මෙතන loading කියලා වැටේ මේ විදිහට ඔයාලගේ loading මේ upload කරන interface එක මෙතන ලැඩේ ඔයාලට එක වෙලාවක මේක load වෙනකන් ඔයාලා waiting එක දැන් දින් තියෙන්නේ අපි වරු මේක load වෙනකන් මෙන්න මේ කාටට from google albums අපිට ඒක අදාල නැහැ computer එකේ අපෝ එක අපෝ domain වෙන මේකට බලමු කොහොමද කරන්නේ කියලා මෙතන ඔයාලා photos කියන එක මෙතන select කරලා මෙතන upload from your computer කියන එක මෙන්න මේකට දුන්නා පස්සේ close file කියන එකට පාර ක්ලික් කරලා මෙන්න මේ කරේ මම බලාගන්න desktop එක save කරපු file එක මෙන්න මේ ආකාරයට තියෙන මගේ channel එකේ dashboard එක total photo එක ගාලා තියෙනවා මම ඒක බලමු මේ විදිහට
අප්ලෝඩ් වෙනකම් වල මේක පිරෙන්න අවේ මේක සාමාන්‍ය 100 යන්න මේ ටික වෙලාවකට විනාඩි විනාඩි 5ක් වගේ අර රයිට් ඔබට සාවල් පස්සේ වල බලගෙන විතර සිලෙක්ට් කියන එක උඩක පාර ක්ලික් කරන් පස්සේ වට බලා ගන්න පුළුවන් වට කැමති විදිහට වට මේ කස්ටමයිස් එහෙම නැත්නම් වට මේක ඇඩ් කර ගන්න පුළුවන් මේ ප්‍රමාණයට අනුව ඇඩ් කරන් පස්සේ මෙතන තියෙන විතර පබ්ලිෂ් කියන අපිට ක්ලික් කරලා විතර කන්ෆර්ම් කියන කොට වර ක්ලික් කරලා දෙන්න රයිට් වට බලා ගන්න පුළුවන් විතර කන්ෆර්ම් දුන්නාන් පස්සේ විතර මම පේනනම් මගේ දාපු ප්‍රීවියු එක මේ විතර මම සයිට් එකට ගිහලා මගේ ලෝකල් සයිට් එකට ගිහලා මෙන්න මේ අතරේට මෙන්න මේ කරේ බලා ගන්න පුළුවන් මම බ්ලොගර් සයිට් එකේ ගිහලා මෙන්න මේ ආකාරයට ආරයිට් මේ බලා ගන්න පුළුවන් කේන ස්ට්‍රීට් ටියුටෝරියල් එක මම දාපු පෝස්ට් එකේ නේද ෆොටෝ එක බලා ගන්න පුළුවන් වැඩිලා තියෙනවා මෙන්න මේ ආකාරයට මොකද සරල බ්ලොගර් සයිට් එක හදාගන්නේ ෆොටෝ ඇඩ් කරන්න කස්ටම් ඩොමේන් ඇඩ් කරන්න කියලාද ගොඩාක් ඉදේවල කරන තනිවරේ අපි ඊළඟ වීඩියෝ හමු වෙමු ඉල්ලරටම